ජනාධිපතිවරයාගෙන් ලැබෙන සංදේශ 40 වෙනි අධිකාරිය වූ මහජන ආරක්ෂක පනත 40 වෙනි අධිකාරිය වූ මහජන ආරක්ෂා පනතේ 12 වෙනි වගන්තියේ මා වෙත පැවරුණු බලතල ප්‍රකාරව මහජන සාමය පවත්වාගෙන යාම සඳහා වන අවශ්‍යතාවයේ සැලකිල්ලට ගනිමින් පළමුවැනි උපලේඛනයේ නිශ්චය කොට දැක්වෙන සන්නද්ධ හමුදාවල සියලුම සමාජිකයන් එහි දෙවැනි උපලේඛනයේ නිශ්චිත කොට දැක්වෙන ප්‍රදේශවල මහජන සාමය පවත්වාගෙන යාම සඳහා කැඳවන බවට ආඥාවන් නිකුත් කොට ඇත. ඒ අනුව උක්ත ආඥාපනතේ 21 වගන්තිය සමග කිවිය යුතු 2-3 වගන්තිය ප්‍රකාරව ඒ බව පාර්ලිමේන්තුව වෙත මෙයින් දැනුම් දෙන ලැබී ශ්‍රී ලංකා ජනාධිපති නිවේදනය ජාතික සභාව ස්ථාපිත කිරීම සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව විසින් 20/22/9/20 දින අනුමත කරන ලද යෝජනා සම්මතයේ ප්‍රකාරව කථානායකවරයා සභාපතිවරයා වූද අග්‍රාමාත්‍යවරයා පාර්ලිමේන්තුවේ සභානායකවරයා විරුද්ධ පක්ෂයේ නායකවරයා ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා සමග ජාතික සභාවේ සේවය කිරීම සඳහා ඒ දේශපාලන පක්ෂ විසින් මත සඳහන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයන්ද නම් කර ඇති බව එම සභාවට දන්වනු කැමැත්තෙමි. කරු ඩග්ලස් දේවානන්ද මැතිතුමා, කරු නසීර් අහමඩ් මැතිතුමා, කරු ටිලාන් අලස් මැතිතුමා, කරු සිසිර ජයකොඩි මැතිතුමා, කරු සිවනේසතුරේ චන්ද්‍රකාන්තන් මැතිතුමා, කරු ජොන්ස්ටන් ෆර්නෑන්ඩ් මැතිතුමා, කරු රවුෆ් හකීම් මැතිතුමා, කරු පවිත්‍රා දේවී වන්‍යාරච්චි මැතිනිය, වජිර අබේවර්ධන මැතිතුමා, LALM අතාඋල්ලා මැතිතුමා, ආචාර්ය තිස්ස විතාරණ මැතිතුමා, රිෂාඩ් බදුරුදීන් මැතිතුමා, විමල් වීරවංශ මැතිතුමා, වාසුදේව නානායක්කාර මැතිතුමා, පළනී දිගම්බරම් මැතිතුමා, මනෝ ගණේෂන් මැතිතුමා, උදය ගම්මන්පිල මැතිතුමා, රෝහිත අබේගුණවර්ධන මැතිතුමා, නාමල් රාජපක්ෂ මැතිතුමා, ජීවන් තොණ්ඩමාන් මැතිතුමා, ජීජී පොන්නම්බලම් මැතිතුමා, අතුරුලී රතන ස්වාමීන් වහන්සේ, අසංක නවරත්න මැතිතුමා, අලි සබ්රි රහීම් මැතිතුමා, CV විග්නේශ්වරන් මැතිතුමා, වීරසුමන වීරසිංහ මැතිතුමා, සාගර කාර්යවසම් මැතිතුමා. නිවේදනයයි ආචාර්ය ධර්ම සහ වරප්‍රසාද පිළිබඳ කාරක සභාවේ විශේෂ රැස්වීමක් 2022 සැප්තැම්බර් මාස 23 සිකුරාදා එනම් අද දින පූර්ව භාග 11:30ට කාරක සභා කාමරාංග 2හිදී පාර්ලිමේන්තුවේ පක්ෂ නායකයන්ගේ සහභාගීත්වයෙන් සහ කරු කතානායකතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වේ. ඊට සහභාගී වන ලෙස සියලුම පක්ෂ නායකයන් සහ කාරක සභාවේ සමාජික මන්ත්‍රීවරයන්ට කාරුණිකව ආරාධනා කරනු කැමැත්තෙමි. පිළිකනාදී පිළිගැන්වීම ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 154/6 ව්‍යවස්ථා ප්‍රකාරව 2019යි මුදල් වර්ෂය සඳහා විගණකාධිපතිවරයාගේ වාර්තාවේ 5 වැනි කාණ්ඩයේ 9 වැනි කොටස 2020 මුදල් වර්ෂය සඳහා විගණකාධිපතිවරයාගේ වාර්තාවේ 5 වැනි කාණ්ඩයේ 8 වන කොටස සහ 6 වැනි කාණ්ඩයේ 16 17 18 19 සහ 20 කොටස් සහ 2021 මුදල් වර්ෂය සඳහා විගණකාධිපතිවරයාගේ වාර්තාවේ පළවෙනි කාණ්ඩයේ 1 හා 2 කොටස් 1 හා 3 කොටස් සහ සිව්වැනි කාණ්ඩයේ 4 සහ 5 කොටස් මම ඉදිරිපත් කරමි. සභානායක ඒකී වාර්තා මුද්‍රණය කළ යුතුයි යෝජනා කරමි. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 154/6 ව්‍යවස්ථා ප්‍රකාරව විගණකාධිපතිවරයාගේ වාර්තාවේ 8 වැනි කාණ්ඩයේ රාජ්‍ය ආයතනය සඳහා ගොඩනැගිලි අවශ්‍යතා සපුරා ගැනීම හා උපයෝජනය සම්බන්ධ කාරක සභා වාර්තාවේ 10 වන කොටසම ඉදිරිපත් කරමු. ඒකී වාර්තාව මුද්‍රණය කළ යුතුයි යෝජනා කරමි. ශ්‍රී ලංකා සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 154/6 ව්‍යවස්ථා ප්‍රකාරව ජාතික විගණන කාර්යාලය වෙත ලැබී ඇති රාජ්‍ය බැංකු පිළිබඳ 2018 අංක 19 දරන ජාතික විගණන පනතේ
14 වන වගන්තිය ප්‍රකාරව විගණකාධිපති ත්‍රෛවාර්ෂික වාර්තාවේ 11 වන කාණ්ඩයේ දෙවන කොටස සහ රාජ්‍ය සමාගම් පිළිබඳ 18 අංක 19 දරණ ජාතික විගණන පනතේ 14 වගන්තිය ප්‍රකාර විගණකාධිපති ත්‍රෛවාර්ෂික වාර්තාවේ 11 වන කාණ්ඩයේ 9 වන කොටස මම ඉදිරිපත් කරමි. ඒකී වාර්තා මුද්‍රණය කළ යුතුයි යෝජනා කරමි. ලිපි ලේඛනාදී පිළිගැනීම ගරු අග්‍රාමාත්‍යතුමා සහ රාජ්‍ය පරිපාලන සුදේශ කටයුතු ඇමතිතුමා. ගරු කතානායකතුමනි 2016 සහ 2018 වර්ෂ සඳහා ශ්‍රී ලංකා තොරතුරු හා සංනිවේදන තාක්ෂණ නියෝජිතයන්ගේ ඉක්ත වාර්ෂික වාර්තාව මම ඉදිරිපත් කරමි. මෙම වාර්තා තාක්ෂණ කටයුතු පිළිබඳ අමාත්‍යාංශීය උපදේශක කාර්ක සභාව වෙත යොමු කළ යුතුයි යෝජනා කරමි. 2021 වර්ෂය සඳහා රණවිරු සේවා අධිකාරියේ වාර්ෂික වාර්තාව මම ඉදිරිපත් කරමි. මෙම වාර්තාව ආරක්ෂක කටයුතු පිළිබඳ අමාත්‍යාංශීය උපදේශක කාර්ක සභාව වෙත යොමු කළ යුතුයි යෝජනා කරමි. ගරු කෘෂිකර්ම ඇමතිතුමා. 2021 වර්ෂය සඳහා සත්ව නිෂ්පාදන හා සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ වාර්ෂික කාර්ය සාධක වාර්තාව මම ඉදිරිපත් කරමි. ගරු සංචාරක හා ඉඩම් ඇමතිතුමා. 2020 වර්ෂය සඳහා ශ්‍රී ලංකා සංචාරක හා හෝටල් කළමනාකරණ ආයතනයේ වාර්ෂික වාර්තාව මම ඉදිරිපත් කරමි. මෙම වාර්තාව සංචාරක හා ඉඩම් කටයුතු පිළිබඳව අමාත්‍යාංශ උපදේශක කාර්ක සභාව වෙත යොමු කළ යුතුයි යෝජනා කරමි. ගරු කම්කරු හා විදේශ ප්‍රක්‍රියා ඇමතිතුමා. 2018 වර්ෂය සඳහා ශ්‍රම වාසන අරමුදලේ වාර්ෂික වාර්තාව මම ඉදිරිපත් කරමි. මෙම වාර්තාව කම්කරු සහ විදේශ රැකියා කටයුතු පිළිබඳව අමාත්‍යාංශ උපදේශක කාර්ක සභාව වෙත යොමු කළ යුතුයි යෝජනා කරමි. පෙත්සම් පිළිගැනීම ගරු අජිත් රාජපක්ෂ මැතිතුමා. ගරු අජිත් රාජපක්ෂ මැතිතුමා. ගරු කතානායකතුමනි, හෝමාගම කටුවාන කුලසිරි කුමාරගේ මාවත අංක 282 3 දරණ ස්ථානයේ පදිංචි එම්.කේ. ජයරත්න මහතාගෙන් ලැබුණු පෙත්සම පිළිගන්නවා. වසුදේව නානායක්කාර මැතිතුමා. ගරු කතානායකතුමනි, පානදුර බලපල අංක 203 4 ස්ථානයේ පදිංචි කේ.පී.ඊ. පෙරේරා මහත්මියගෙන් ලැබුණු පෙත්සම පිළිගන්වමි. චන්දිම වීරක්කොඩි මැතිතුමා. සුජිත් සංජය පෙරේරා මැතිතුමා. ගරු කතානායකතුමනි, මෙලොන්දෙණිය දැදිගම ජයන්ත යන ලිපිණියේ පදිංචි එම්.එල්.පී. සම්ප්‍රසිංහ මහතාගෙන් ලැබුණු පෙත්සම පිළිගන්වමි. චාර්ය ප්‍රදීප් උඳුගොඩ මැතිතුමා. ගරු කතානායකතුමනි, මහරගම නාවින්න වටමාවත අංක 31 5 දරණ ස්ථානයේ පදිංචි WP විමලසේන මහතාගෙන් ලැබුණු පෙත්සම පිළිගන්වමි. උපුල් මහේන්ද්‍ර රාජපක්ෂ මැතිතුමා. පෙත්සම් මහජන පෙත්සම් පිළිබඳ කාර්ය සභාවට යොමු කරනු ලැබේ. වාචික පිළිතුරු අපේක්ෂා කරන ප්‍රශ්න සම්බන්ධයෙන් සැප්තැම්බර් මාස 14 වන දින පවත්වන ලද පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාර්ය සභාව රැස්වීමේ තීරණය කර පෙර අද දිනේ මේ වාචික පිළිතුරු අපේක්ෂා කරන ප්‍රශ්න වෙනත් දිනයකට යොමු කරනු ලැබේ. ප්‍රධාන වැඩ කටයුතු ආරම්භයේ 50 කෙටුම්පත් යෝජනා. ඔව් මන්ත්‍රීතුමා. කතානායකතුමනි, මේ ප්‍රශ්න පිළිබඳව අතර ඔබතුමාට ගෞරවය කරනවා, ස්තුති කරනවා. ඔබතුමා මේ පක්ෂනායක රැකසීමාව කැඳවුවා. අතර කරු කතානායකතුමා, දැන් මේ පාර්ලිමේන්තු වාර අවසානයේදී ප්‍රශ්න අලුතෙන් බාර දෙන්න තිබුණා. මම අලුතෙන් ප්‍රශ්න දුන්නේ. මගේ ප්‍රශ්න තාම දාලා නැහැ. හැබැයි මට දැනගන්න ආරංචි ලැබුණා සමහර මන්ත්‍රීවරු පරණ ප්‍රශ්න ටික තමයි දීලා තියෙන්නේ. හැබැයි ඒවා මේ න්‍යාය පුස්තකයට වැටෙනවා. මම අලුත් කරා ප්‍රශ්න. මොකද අලුත් ආණ්ඩුවක් තියෙන්නේ, අලුත් ජනාධිපතිවරයෙක් ඉන්නේ. ඒ ජනාධිපතිවරයා සහ අලුත් ආණ්ඩුවෙන් ආපු අලුත් ප්‍රශ්න මම දුන්නේ. ඒදී මාව දැනුවත් කරේ ගරු කතානායකතුමනි අලුත් ප්‍රශ්න නිසා මේවා කල්යයි කියලා. නමුත් ඇත්ත වශයෙන්ම දැන් අලුත් ප්‍රශ්න තමයි හැමෝම දෙන්න ඕනේ අලුතෙන්. ඒ පරණ ප්‍රශ්න මේ න්‍යාය පුස්තකයට ඇවිල්ලා තිබෙනවා. ඉතින් එතනදී යම් අසාධාරණයක් වෙලා තිබුණා. හැමදාම ප්‍රශ්න අහන මට මං හිතනවා ඔබතුමා සැලකිලිමත් වෙලා මට මේක සාධාරණයක් කරලා දෙන්න. මොකද මේ සතිය තුලත් නැහැ, ගිය සතිය තුලත් මට ප්‍රශ්නයක් නැහැ කරු කතානායකතුමනි අහන්න. ඉතින් මේ අපි ඔබතුමාලා කියන විදිහට පාර්ලිමේන්තුවේ සම්ප්‍රදායට ගරු කරලා තමයි ඉදිරිපත් කළේ. ඒ සම්ප්‍රදායෙන් බැහැර වෙලා සමහර නිලධාරීන් මන්ත්‍රීවරුන්ගේ තියෙන පෞද්ගලික හිතවත්කම් හැමෝම නෙමෙයි මේක යොදවලා තියෙනවා. ඒක පිළිබඳව අවධානය යොමු කරන්න කරු කතානායකතුමනි. හොඳයි, බොහොම ස්තුතියි.
බන්ධනාගාර කටයුතු හා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ අමාත්‍යතුමා. ගරු කතානායකතුමනි පුනරුත්ථාපන කාර්යාංශයේ පනත් කෙටුම්පත ඉදිරිපත් කරමි. පුනරුත්ථාපන කාර්යාංශය යනුවෙන් හඳුන්වනු ලැබිය යුතු සහ සඳහන් කරනු ලැබිය යුතු කාර්යාංශයක් පිහිටුවීම සඳහා විධිවිධාන සැලැස්වීම සඳහාද එහි බලතල කාර්ය සහ කර්තව්‍ය විධිමත් කිරීම සඳහා සහ ඒහා සම්බන්ධ හෝ ඊට ආනුෂාංගික කරුණු සඳහා විධිවිධාන සැලැස්වීම පිණිසද වූ පනත් කෙටුම්පතකි. දෙවන වාර කියම කවදාද? හෙට. විෂය අංක 2 සභානායකතුමා. ගරු කතානායකතුමනි අංක 2 යෝජනාව මම ඉදිරිපත් කරමි. සභාව එකඟද? ආයි. විෂය අංක 3 සභානායකතුමා. ගරු කතානායකතුමනි අංක 3 යෝජනාව මම ඉදිරිපත් කරමි. සභාව එකඟද? ආයි. විෂය අංක 4 සභානායකතුමා. අංක 4 යෝජනාව මම ඉදිරිපත් කරමි. ගරු කතානායකතුමනි. සභාව එකඟද? ආයි. විෂය අංක 5 සභානායකතුමා. ගරු කතානායකතුමනි අංක 5 යෝජනාව මම ඉදිරිපත් කරමි. විෂය අංක 6 සභානායකතුමා. ගරු කතානායකතුමනි අංක 6 යෝජනාව මම ඉදිරිපත් කරමි. සභාව එකඟද? ආයි. විෂය අංක 7 සභානායකතුමා. ගරු කතානායකතුමනි අංක 7 යෝජනාව මම ඉදිරිපත් කරමි. සභාව එකඟද? ආයි. ශෝක ප්‍රකාශ යෝජනා ගරු අගමැතිතුමා. Honorable Speaker, Her Majesty the Queen of Elizabeth, vote of condolence in the passing away of the Queen. I move that this Parliament resolves that Parliament, Democratic Socialist Republic of Sri Lanka, pays its deepest sympathies to and conveys to His Majesty King Charles III and the royal family, the people of Great Britain, on the demise of world's immensely respected Her Majesty the Queen Elizabeth II. President. ගරු ජනාධිපති. Honorable Speaker, amongst all the letters of congratulation I received on becoming President, the one that was sent by Her Majesty Queen Elizabeth II was special. It would have been, if not her last letter of congratulation, one of her last letters of congratulation. Her Majesty has been very frail after the death of her husband, His Highness Prince Philip, the Duke of Edinburgh. But no one expected a sudden passing away like this. 2 days before her death, we saw Her Majesty on television with her outgoing Prime Minister and the incoming Prime Minister. She looked a bit exhausted, but anyway, anyone who spends half a day with outgoing Prime Minister Boris Johnson and the incoming Prime Minister Liz Truss would have been exhausted, so that was nothing special. And then we heard of her passing away. The ceremonies are all over. But we have to grapple with the issue, what did Queen Elizabeth II mean to us, to Sri Lanka, the United Kingdom, to the Commonwealth and to the world. As Queen of Ceylon, her reign signified the transformation of our country from Ceylon to Sri Lanka. The great political upheaval started under her. The 1956 election victory, the emergence of the ethnic issue, became head of the Commonwealth of Nations. The transformation which represents her greatest success, bringing together the West and the rest. This Commonwealth of Nations saw some of the most outstanding leaders of our time get together with Her Majesty the Queen. Sir Winston Churchill, Dame Margaret Thatcher, Pandit Jawaharlal Nehru, Sir Robert Menzies, Pierre Trudeau, Lester Pearson,
Nelson Mandela, Kenyatta, Kenneth Kaunda, Nyerere, Nkrumah, Lee Kuan Yew and Tunku Abdul Rahman were amongst others. In this transformation, Queen Elizabeth II became to us a symbol of stability, a symbol of adaptability. No other queen would have jumped off a helicopter with James Bond, and a symbol of duty. As a global icon, she outranked the UK, a nation which has now to charter its fortune without its greatest soft power asset, Queen Elizabeth, who was 100 times more powerful than the aircraft carrier named after her. It is to pay our respect to this global icon, which took many of us to the funeral service in Westminster Abbey. It was a very moving funeral service. The most poignant moment began when all of us in the Abbey, Christian or non-Christian, joined in to sing her favorite hymn, "The Lord is my shepherd." Goodness and mercy all my life shall surely follow me, and in the God's house forevermore my dwelling place shall be. Queen Elizabeth II is no more. Therefore I request Honourable Speaker, and I am supporting the motion moved by the Honourable Prime Minister, to convey to His Majesty King Charles III and members of the royal family our condolences. I conclude this tribute to Queen Elizabeth II of Ceylon, the last of our royal line, which began with King Vijaya, with these verse: Anikka vatta sankarang upadavaya dhammino upaditva nirunjantu te sam people suko. Impermanent are formations subject to rise and fall. Having risen they cease, they are subsiding is bliss. Thank you. Honourable Speaker, in joining the resolution of the vote of condolence, memory of Her Majesty Queen Elizabeth II, passing of Her Majesty Queen Elizabeth II has certainly saddened the people of Sri Lanka, people of the Great Britain and across the world. While sharing our sincere grief, the people of Sri Lanka offer our sincere gratitude for the remarkable life in service of faith and duty. We recognize this a time of profound personal loss for the British royal family, who are mourning a beloved mother, grandmother and a great-grandmother. The Queen visited our shores on 3 occasions, mentioned by His Excellency the President. First time as a princess with Prince Philip on their honeymoon, and 2 other occasions later during the course of her 7-decade reign as Queen. She touched the people of Sri Lanka with sympathy and kindness whenever our people were afflicted by tragedy and disaster. Queen Elizabeth II was also head of the Commonwealth, and today Sri Lanka Parliament joins together with the extended Commonwealth Parliaments in sorrow and mourning of her loss. As mentioned by the President of Sri Lanka in presence paid his last respect to the Queen's final journey. And on September 18, Sri Lanka declared an official state of mourning in remembrance. At this time, on behalf of Parliament and all Sri Lankans, we convey our deepest condolences to the new King, the royal family and the people of Britain. Like his mother before him, the King has a deep and lasting connection to Sri Lanka.
a love of beautiful country, and hopefully a deep affection towards our people. May the Queen Elizabeth II rest in peace and achieve the supreme bliss of Nirvana. Thank you. විපක්ෂ නායකතුමා. Honourable Speaker, Honourable President, Members of Parliament. We are all gathered here today to pay our tribute to Britain's longest reigning monarch, the late Queen Elizabeth II. She was the United Kingdom's longest reigning monarch and one of the longest reigning monarchs in all of recorded history. We pay tribute to Her Majesty not just for the longevity of her reign, not simply for the stability that she brought to her subjects and to her nation, not just for her graciousness and stature. Of course, we remember her for all these reasons, but also we recognize and acknowledge her unyielding passion for duty and her uncompromising dedication to the service of the United Kingdom and the monarchy. The tributes that have thus far been made in this chamber and beyond, from the White House in the United States to the parliaments of the Commonwealth of Nations, to the people across Great Britain, are undeniable testaments to the love the people had for their Queen, a reflection of the adoration and respect she inspired, thus an ultimate reflection of Her Majesty's own loyalty to the nation and the Crown. This chamber also pays its respects to Her late Majesty Queen Elizabeth II on account of our status as a Commonwealth nation, as a nation state that is a member of the global community of nations, but also as a special acknowledgement of our shared history with the United Kingdom and its people. Whatever our political differences and history of confrontation that resulted from the periods of colonization, we come together to acknowledge the grief. We understand that the people of Great Britain are mourning, and we do respect that in all sincerity. This chamber, our institutions, our laws, some of our political customs and political structures have all evolved from our British colonial past and beyond. As a former colony, we cannot deny a colonial hangover. This is a reality and should never be ignored nor forgotten. The oppression of peoples around the world at the hands of British imperialism is widely acknowledged. Those debates around republicanism within the UK and around the Commonwealth will only grow with the passing of Queen Elizabeth II. This in itself is a testament and a tribute to her reign and to her very being. While these debates may continue, and while I respect all those that have divergent opinions on the British monarch and its history of imperialism, I also acknowledge that the freedoms we possess to debate, to disagree, are foundational to the story of human emancipation. However, as human beings, we must all respect the grief of millions of people around the world, and particularly in the United Kingdom. Given Sri Lanka's history
is itself forever intertwined with the history of the United Kingdom. At this particular juncture, please permit me to reflect on the reign of Queen Elizabeth II. We are all aware that the United Kingdom is a parliamentary constitutional monarchy. This means that despite all the pomp and pageantry surrounding the royal family, while the Queen would wear the crown, while King Charles III now wears the imperial crown, political power is wielded by others, usually far removed from the royal family. In many ways, that is what has ensured the survival of the British monarchy. Its distance to the power center, as well as its proximity to the nation's heart. Whatever else Queen Elizabeth II is remembered for, she will not be remembered for her political beliefs. She will never be defined by political ideology. For someone that existed as a head of state for over 70 years, we must acknowledge that this is an extraordinary achievement. To be perceived as politically neutral throughout a 70-year period defined by social and economic upheaval, revolution, war, and technological advancement, the real legacy of Queen Elizabeth II was that she always found herself above the fray. Rarely would she react or respond without considerable measure. She remained as disciplined a public servant as there has ever been, as perhaps there ever will be. Do remember that the Prime Minister of the United Kingdom must update the Queen once a week with a private face-to-face audience. Her late Majesty had these weekly appointments with 14 different Prime Ministers over a 70-year period. While Queen Elizabeth II was in many ways a very young queen during her coronation, she had already had many years of preparation for her duties. One of the enduring personality traits confirmed by all those close to her was a sense of obligation to duty and service. Further evidence of this lies in her preparation for her meetings with prime ministers, her questions to them, her natural curiosity about the world beyond her own inner circle. We are all well aware that Sir Winston Churchill was her first Prime Minister. Prime Minister Churchill was also a friend of her father, George VI. There are stories of how Prime Minister Churchill was initially unsure about how a young queen would manage the British Empire and the prevailing pressures on the crown. I recall the footage of how Sir Winston Churchill joined the royal family, including King George VI and the future Queen Elizabeth II, on the royal balcony, waving to millions after the end of the World War II on the 8th of May 1945. Queen Elizabeth II was said to have been extremely impressed, even beguiled by the relationship her father, the king, had with his subjects, the love and the adoration they had for him. This was in the years following the Blitz on London, when many buildings in the city were bombed, a perilous moment for the United Kingdom, a moment of existential threat was overcome with the dual powers of the government of the United Kingdom and its royal family, in whose name the army of the United Kingdom entered the battlefield. It's a solemn relationship. On her 21st birthday, the future queen made her own solemn vow to her people. Quote, "I declare before you all that my whole life, whether it be long or short, shall be devoted to your service." I want to remind this chamber that Queen Elizabeth II was on royal duties abroad in Kenya
when King George VI passed away. She was whisked away from her duties to a lifetime of service. There were no questions asked. She would henceforth sacrifice herself and her family for the betterment of the crown. Queen Elizabeth waited for a year for her own coronation out of respect for her father, the late King George VI. When we recall the late Prime Minister Sir Winston Churchill and his relationship with the late Queen Elizabeth II, we should also note that there was some divergence between the Queen and her Prime Minister during the post-war period and about Britain's place in the world. We must remember that Sir Winston Churchill fought many wars for the British Empire. He was a strong supporter of retaining Britain's global supremacy in the face of a trend towards decolonization and proliferation of independence movements and the dissolution of the British Empire. He differed from the young Queen Elizabeth with regard to this. The Queen preferred a loose confederation of states which would come to be known as the Commonwealth. In fact, a very young Queen Elizabeth II went on a much publicized world tour, visiting many nations that would later become members of the Commonwealth. A world tour that was against the advice of her Prime Minister Sir Winston Churchill. From such tours began her reign as Britain's most important diplomat. Queen Elizabeth II would become United Kingdom's most experienced diplomat, experience that no other person had ever had, not before and certainly not since. When we talk about her relationship with prime ministers, we must remind ourselves that when the Labour leader Harold Wilson became the Prime Minister in 1964, there was much trepidation that the famous lefty would disrupt the formalities between the Crown and the government. This was a time of social and economic upheaval and unrest, with Britain undergoing economic hardships. There was widespread dissatisfaction with the conservative establishment of the time, which led to the rise of the Labour Party under Harold Wilson, who was himself an avid supporter of unions and the labour movements of the day. The 1960s were also a period of counterculture and of rebellion against tradition, all of which were a threat to the monarchy. It has been noted that the Queen's experiences with the Prime Ministers had always revolved around the perspectives from the conservative side of the political aisle. The premiership of Mr. Wilson would in fact be the first time that Queen Elizabeth II would be given the perspective from a different side of the political aisle. It is said that she cherished her briefings with Harold Wilson, that her natural curiosity would lead to many questions regarding the labour struggle and unions being put to the Prime Minister. Prime Minister Wilson, for his part, was always ready to treat the Queen as his equal, someone to learn from as well as to educate. Great Britain faced many challenges with revolts against the Wilson government from the unions, the pressure from the coal and steel industries, while trade with former colonies had broken down. It is said that her audiences with Harold Wilson would last longer and longer with each passing week, and that she would often ask him to stay for longer than was required. Harold Wilson was said to have explained to the Queen the issues facing the working classes in a manner that previous Prime Ministers has seldom cared to. He shared the experiences of the unions with Her late Majesty. Her late Majesty even began inviting Prime Minister Wilson to stay for drinks after the audience officially ended, serving brandy and gin, breaking many decades of tradition in the process. There is even a story about Prime Minister Wilson being invited to Balmoral Castle in Scotland
for a traditional barbecue, which is cooked by the Duke of Edinburgh and the Queen, does the washing up herself. Queen Elizabeth II had a far less congenial relationship with Iron Lady Prime Minister Margaret Thatcher, a politician that was famous for tough talking with a confrontational style and was a complete opposite of the Queen, who was always required to steer clear of confrontation. I must bring to the attention of the Chamber that during the Thatcher era, there was rising inequality due to economic issues. Unemployment was high. Social unrest was threatening to spill over. Thatcher would confront the unrest with force, something the Queen was said to have been most uncomfortable with. Another point to note is that while under Prime Minister Thatcher, Britain took a hands-off approach on the issue of apartheid in South Africa, where her government even effectively slowed down the imposition of sanctions on the apartheid government of the time. Queen Elizabeth, against the advice of Prime Minister Thatcher, travelled to a meeting of Commonwealth heads of state, supporting the claims of anti-apartheid agitations in South Africa. Despite her differences with Prime Minister Thatcher, Queen Elizabeth was unhappy at the treatment meted out to Prime Minister Thatcher towards the end of her premiership. This was the mark of a person that was able to understand the human element, even in the power games of the political arena. I want to impress upon the Chamber the notion of the Queen, or in this case a king, as a sovereign of the people. The idea that one person can represent a definitive authority within a hierarchy. There is a certain romanticism to this idea. It is worth pursuing to understand the role of the monarch and how well Queen Elizabeth II discharged the duties of her role so diligently over a 70-year period. The tradition of the Prime Minister meeting the monarch once a week is part of this notion of the sovereign. Just consider that the Prime Minister, with all the lawful constitutional powerful powers, must diligently without fail every week, week in, week out, pay a visit to the monarch, literally bow before the sovereign and update them on the happenings of government, while also taking advice from the monarch on any matter which they see fit. This tradition of a Prime Minister bowing before the monarch is a manifestation of the ideal that the monarch represents something bigger than the office of the Prime Minister, something beyond the powers of government. The sovereign is another representation of the will of the people, of the stakeholders of the wider state. As the head of state, the monarch must be respected. That respect is what is cloaked in the romanticism of the sovereign. Mr. Speaker, at this particular juncture, I would like to pay our tribute and our respect to the royal family, Her Majesty the Queen, the extended family, to the people of Britain, express our condolences and our deepest sympathies on the demise of Her late Majesty. Her late Majesty was a symbol of stability, the mother of the nation, the head of state, and the queen of their hearts. May she rest in peace. Honorable Chief Government. Honorable Chief Government Whip. Honorable Chief Opposition Whip. Honorable Mahinda Rajapaksa. ගරු කතානායකතුමනි, එලිසබෙත් රාජනීයගේ අභාවයේ ඉතිහාසයේ එක්තරා යුගයක නිමාව කියලයි මම විශ්වාස කරන්නේ. හිරු නොබසින අධිරාජ්‍ය යුගයේ ඉඳන් නූතන ප්‍රජාතන්ත්‍රවාදී යුගය දක්වා මා සමාජ පරිවර්තන මැද රැජිනක් හැටියට ජීවත් වුණා. හිරු නොබසින අධිරාජ්‍යයෙන් නොයෙක් රටවල් වෙන වෙන හැටි ඇගේ තරුණ කාලයේදීම දකින්නට ඇති.
ලෝකයේ සමාජවාදී රාජ්‍ය ගොඩනැගෙමින් ඉදිරියට යන යුගයේත් ඇය රැඳිලා. ලෝකයේ සමාජවාදී කඳවුර ධනවාදී කඳවුර කියලා දෙකට බෙදිලා සීතල යුද්ධයක් කරන යුගයේ මේ රාජකීය යුගය ගෙවුණා. විවිධ දේශපාලන දර්ශන මැද රටවල් බෙදිලා රටවල් ආයෙත් එකතු වීමත් ඇයගේ යුගයේ සිදු වුණා. මේ සියල්ල මැද්දේ එලිසබෙත් මහරැජින පරාජිත රැජිනක් හැටියට ජීවත් වුණා. ලෝකේ මොන ආකාරයේ සමාජ දේශපාලන විපර්යාස සිදු වුණත් රාජකීයත්වයට හිමි ගෞරවයක් ලබාගෙන ලෝකයෙන් සමුගන්න ඇයට වාසනාව ලැබුණා. වාසනාව ලැබුණා කියනවට වඩා වාසනාව උදා කරගත්තා කියලා කිව්වොත් මම නිවැරදියි මම විශ්වාස කරනවා. තමන්ගේ රටේ විතරක් නොවේ ලෝකේම ජනතාවගේ ඇය මේ එංගලන්තයේ රාජකීයයන් වෙත નિરાයාසයෙන් ඇස මේ එංගලන්තයේ රාජකීයයන් වෙත નિરાයාසයෙන් යොමු වෙලා තියෙනවා. එතුමිය උතුණු පළඳවපු මෞල්‍ය මංගල්‍ය දවසේ ඉඳන්ම මේ අවසන් ගමන් ගිය මොහොතේ දක්වාම කිසි වෙනසක් නැතුව ලෝක ජනතාවගේ දැස් එතුමියත් එංගලන්තයේ රජපෞල දෙසත් යොමු වෙලා තිබුණා. එලිසබෙත් මහරැජිනියගේ උතුණු පළං මංගල්‍යයේදී චාල්ස් කුමරුගේ විවාහ මංගල්‍යයේදී වගේම මේ ඓතිහාසික වියෝවේදී ලෝක ජනතාව කටයුතු කළ ආකාරයෙන් අපට ඒ බව පෙනුණා. ඒ ආකාරයෙන් තමන්ගේ රටේ විතරක් නොවේ ලෝකෙම ජනතාවගේ අවධානය යොමු වෙලා තියෙනකොට රාජකීයත්වයේ රැකගෙන ජීවිතය ගෙනියන එක ඊටම දුෂ්කර කාර්යයක්. ඒ සඳහා ඇති දැවැන්ත ඉවසීමත් රාජකීයත්වය කෙරෙහි කැපවීමත් කරන්න ඕන. ඒ ඓතිහාසික කැපකිරීම ඇය කළා. ඒ කැපකිරීම ඉතාසිරු කැපකිරීමක් බව මම කියන්න ඕන. පෞද්ගලික ජීවිතයේ තිබෙන ආශාවන් හැඟීම් වගේම හැසිරීම් සියල්ල රට වෙනුවෙන් අතහරින්න ඕනේ. ඇය බ්‍රිතාන්‍ය සම්ප්‍රදාය වෙනුවෙන් ඒ කැපකිරීම කළ උදාර රැජිනා. කතානායකතුමනි රාජකීයත්වයට නොයෙක් නිර්වචන ඇති. නමුත් රාජකීයත්වයේ තියෙන හොඳම ලක්ෂණය තමයි සම්ප්‍රදාය. රාජකීයයන්ගේ පරම වගකීම සම්ප්‍රදාය රැක ගැනීම. සම්ප්‍රදාය රකින්නා රාජකීයෙක් වෙනවා. එලිසබෙත් රාජනීය බ්‍රිතාන්‍ය ජාතිකයන්ගේ රාජකීයත්වයත් දුර අතීතයේ ඉඳන් ගෙන සම්ප්‍රදායක් ආරක්ෂා කළා. එලිසබෙත් රාජනීය කළ ඒ ඓතිහාසික කැපකිරීම ලෝකයේ අනාගත රජුන්ටත් මහඟු ආදර්ශයක් බව මම කියන්න ඕන. බ්‍රිතාන්‍ය ජාතිකයන්ට ලෝහිරු නොබසින අධිරාජ්‍ය ගොඩනගන්න පුළුවන් වුණේ කොහොමද කියන කාරණය මේ අවස්ථාවේ සිහිපත් කළ යුතු දෙයක්. ඔවුන්ට ඒ කරන්න පුළුවන් වුණේ ඔවුන්ගේ රටට ඉතිහාසයට රටේ සම්ප්‍රදායට තිබෙන අසීමිත භක්තිය නිසායි මා විශ්වාස කරනවා. ආදරයට එහා ගිය භක්තිමත් හැඟීමක් ඔවුන් තුළ බ්‍රිතාන්‍ය සම්ප්‍රදාය කෙරෙහි තිබෙන බව මම විශ්වාස කරනවා. ඔවුන් අලුත් දේ ගත්තත් වෙනස් වෙන ලෝකයේ වැළඳගත්තත් ඇතැම් ලෝක වෙනස්කම් වල නියමුවන් වුණත් තමන්ගේ රටේ සම්ප්‍රදායට ගෞරවයෙන් සැලකුවා. නූතන ලිබරල්වාදී අදහස් වල නියමුවන් වුණත් නිදහස ප්‍රජාතන්ත්‍රවාදය වැනි අදහස් වල ලෝක නියමුවන් වුණත් බ්‍රිතාන්‍ය ජාතිකයන් අතීත සම්ප්‍රදායන් බැහැර කළේ නැහැ. ඒවට hina වුණේ හෝ හාස්‍යයට ලක් කළෙත් නැහැ. ඒ නිසාම ඔවුන්ට ලෝකෙ හමුවේ තවමත් ශක්තිමත්ව නැගී සිටින්න පුළුවන් වෙලා තියෙනවා. ඒට බ්‍රිතාන්‍ය රජපෞලේ විශාල දායකත්වයක් ලැබී තිබෙනවා. අද සියවසකටත් වඩා වැඩි කාලයක් පුරා එලිසබෙත් මහරැජිනගේ ක්‍රියාකලාපයට උපකාරී වී තිබෙනවා. The king can do no wrong. බ්‍රිතාන්‍ය රජු වරදක් කරන්නේ නැහැ. ඒ ආකල්පය රැජින ජීවිත කාලය පුරා තහවුරු කළා. ඒ නිසාම බ්‍රිතාන්‍ය මහරැජිනත් බ්‍රිතාන්‍යත් දෙකක් නොවේ එකක් කියන හැඟීම ජනතාව තුළ ඇති වුණා. ජනතාවගේ ආදරය මත රාජකීයත්වය රඳවා තබා ගත්ත උදාර නායිකාවක් හැටියට අපගේ ගෞරවය අපි පුද කරන්න ඕනේ. ඒ වගේම එතුමිය පොදු රාජ්‍ය මණ්ඩලයේ සම්මේලනයේ නායිකාව. ඒ සම්මේලන නොකැඩී පවත්වාගෙන යන්න එතුමිය ලොකු දායකත්වයක් දුන්නා.
ඒ සංවිධානයට සම්බන්ධ බොහෝ රටවල් එතුමිය ඉතාම ගෞරවයෙන් සැලකුවා. ඒ අනුව එතුමිය අපිට සදාකාලික අමරණීයයි. එතුමිය අවස්ථා දෙකකදී ලංකාවට ආවා. ඒ අවස්ථා දෙකේම ලංකාවේ සුන්දර ස්ථානවලට වගේම ඓතිහාසික ස්ථානවලට ගිහින් නැරඹුවා. ඒ සම්ප්‍රදායික ඓතිහාසික ආගමික සෑම තැනකදීම එතුමියගේ හැසිරීම රාජකීයත්වයට ගැළපෙන ආකාරයට සිද්ධ වුණ බව මේ රටේ ජනතාව තවමත් ගෞරවයෙන් සිහිපත් කරනවා. රාජකීයන් තමන්ගේ ආගමට ජාතික සිරිත් විරිත්ෝ ඉතිහාසයට වගේම ලෝකයේ ආගම ජාතික සිරිත් විරිත් වගේම ඉතිහාසයටත් ගරු කරනවා. එතුමිය ලංකාවට පැමිණි සෑම වෙලාවකම ඒ රාජකීයත්වයේ ගෞරවය රැගෙන ආකාරයට අපේ රටට ගරු කළා. ලෝකයේ දැවැන්ත විපර්යාසයක් සිදු වුණු යුගයක් උනත් ජනතාවගේ ආදරය කිසිම විපර්යාසයක් වෙන්නේ ඉඩ තියන්නේ නැතුව රාජකීයත්වයේ දරුව එලිසබෙත් රජිනිය ලෝකයට උදාර පණිවිඩයක් දෙමින් අපෙන් සමු අරගෙන තියෙනවා. ඒ තමයි තමන්ගේ රටේ සම්ප්‍රදායන් සිරිත් විරිත් උරුමයන්ට ගරු කරනවා වගේම සිසු ජාතීන්ගේ උරුමයන්ට ගරු කරන්න කියන ආදර්ශය. එවැනි ආදර්ශයක් ලෝකයට දුන් එලිසබෙත් රජිනියට අපි ගෞරවයෙන් සමුදෙමු. Honorable Vijaydas Rajapaksa. Honorable Vijaydas Rajapaksa. Honorable Jayanta Veer Singh. Honorable Speaker, Honorable Members of Parliament and all those present. First, I wish to thank the Honorable Speaker for allocating time for me to extend my condolences on the demise of Her Majesty Queen Elizabeth II. To describe Her Majesty's reign as a glorious, exemplary and splendiferous reign is hardly a superlative description, in that Her Majesty has left a record of a reign that would be a hard act to follow for all future successors. She ascended the throne in 1952 on the demise of her late great father, King George VI. Today, one has to ask why this universal outpouring of sorrow and admiration. What is the secret of that? It is because of an unspoken feeling that Her Majesty's death signifies the end of an era and that the world would never see the like again. In her period of being queen, which spanned 70 meaningful long years, she has seen 15 prime ministers, a staggering record. 16 prime ministers had weekly meetings with them, week after week, and with which Prime Minister did she start the inimitable great Sir Winston Churchill. From 1952 onwards, not only did she interact with 15 prime ministers, the last being Liz Truss, who was sworn in by Her Majesty probably a few days before her death, starting from the legendary Sir Winston Churchill. Moreover,
She had seen the periods of government of 14 US presidents. No mean record at that. 14 US presidents. The only president she missed was Lyndon Johnson. Barring Lyndon Johnson, she interacted successfully with 14 US presidents. The longest reigning monarch in British history, a staggering reign of 70 long years, better say 70 glorious years in the service of her country and the Commonwealth. Her devotion to duty was legendary. She never uttered a word which she later had to regret or withdraw. Never. All her prime ministers had constantly intoned that from her, during those weekly meetings, they were able to garner a lot of important issues and ideas. And all the prime ministers, starting from Winston Churchill, greatly appreciated the advice that she always proffered in a very independent, nevertheless in the most useful manner for prime ministers to observe in the future. We all know that she came to the throne. She was certainly not born in straight line to the throne, but fortuitously came to the throne because of the very well known abdication crisis. Had it not been for that, we would never have seen this legendary queen. That abdication crisis, which caused her father's brother to leave the throne in order to, as he said, to marry the woman I love, Mrs. Simpson. And then, after the abdication of her uncle, father's older brother, her own father became the king and thus paved the way for this remarkable queen and her remarkable reign. From a very young age, virtually from childhood on to adolescence, Her late Majesty experienced first the Second World War, the horrors of the Second World War, and in that period was trained by her late father in the greatest constitutional principles which she followed for the rest of her life. When she came to the throne, they had just got over what was known as the Blitz, the day in, day out, night after night bombings of London and the suburbs. In that period, she saw her own house, her father's house, Buckingham Palace, being bombed. And it was at that point that there were suggestions that the royal family should evacuate England and go and live, for the safety of the family and the children, that they should go to an independent country and live there. When that suggestion was made,
the reply given by Her Majesty's late mother, Queen Elizabeth, the Queen Mother, is worthwhile to remember. When they were asked whether they are going to leave England for the safety of the family and children, this is what Her late Majesty's mother, the late Queen Mary, said. She said, "The children will never leave without me. I will never leave without the king. And the king, of course, will never leave." These words her subjects never forgot, either during the war or thereafter. That was the type of training she had. Serve the country, serve the people, serve the Commonwealth. Then, during the war, she served in the Auxiliary Territorial Service, which was known as ATS. And that was not merely a small appointment just to kid the people. Certainly not. In that service, which was known as ATS, during the war, 335 ATS women were killed. 335 of those people lost their lives. It is in such a regiment that Her late Majesty served as a young adolescent. Thus she became the first member of the royal family to be an active duty member of British Armed Services. She celebrated her Silver Jubilee in 1977, Golden Jubilee in 2002, and the Platinum Jubilee in 2022. The first to do so in the history of Britain. Probably may be the only one to do so in the future as well. Her Majesty graced this country twice. First in 1954 and then in the 1980s. She was married for 73 years and she was fortunate to have as her helpmate an equally dutiful husband and also such dutiful children. Her son Charles III, who now succeeds her, is no stranger to Sri Lanka. Today the Commonwealth flourishes because of the guidance she gave for 70 years. Let us at this point, while passing our condolences for the late Queen, extend our good wishes to King Charles III and hope that he would be an equally remarkable and meaningful monarch. There is one thing I want to say here, how Her late Majesty always went on with the times, changed her stance with the times to keep in touch with the changing times. That is, when a number of years ago, when there was a public clamor that the Queen should pay taxes, she then realized that it was a time for even a sovereign to pay taxes and readily agreed to pay taxes, much to the admiration of her countrymen. Honorable Speaker, while we mourn the passing of a great sovereign, let us also wish that her successor,
King Charles III, who is also no stranger here to this country, will have the good fortune to have a memorable reign to match that of his mother. Thank you. Thank you. Honorable Musharraf. Honorable Speaker, I am profoundly honored to speak on this condolence motion about the passing of Her Highness Majesty Queen Elizabeth II. I was deeply saddened by the passing of Her Majesty Queen Elizabeth II. Her sense of duty and service to the UK and the Commonwealth is a remarkable example for the world as a whole. I know her loss will be deeply felt throughout the UK, the realms and the Commonwealth, and by countless people around the world. This is a painful period of mourning for nations around the world. Over her 7 remarkable decades on the throne, the Queen consistently proved herself to be a powerful leader on the world stage as she was an effective guiding hand to the British government behind the scenes. As head of the Commonwealth, her duty, dedication and service marked the life of Her Majesty Queen Elizabeth II. A life that demands our greatest respect and thus embodies the values we aim to stand for. Her legacy is enduring and her service to people is inspiring. Her determination and tenacity are an inspiration for many people around the world. Her legacy will dominate large in the history and story of our world. Honorable Speaker, Her Majesty the Queen was not only a huge inspiration to many, but she was also a mother, wife and grandmother like many other women. She paved the way for the masses with her charitable work, fashion, statements and army service. She traveled the globe on state and leisurely visit and thereby connected to the world everyone, even indigenous people knew her name. Her love didn't stop at individuals and people alike, but extend to animals as well, such as her corgis, horses and swans. No one can or will ever replace the Queen. She has touched many hearts and joined the world as one. In 1954, just 5 months after her coronation, Queen Elizabeth II engaged in a royal visit to Sri Lanka. This was the first visit to Sri Lanka by reigning monarch. The 10-day tour included a royal procession through Colombo, where she opened the first session of the Second Parliament of Sri Lanka, then Ceylon, a train ride to Kandy and tours of Anuradhapura, Polonnaruwa and Nuwara. Her Majesty Queen visited again in 1981 to witness the construction of the Victoria Dam, Sri Lanka's largest hydroelectric project. Her Majesty issued a public message on the 17th anniversary of Sri Lanka's independence stating, "The relationship between our two countries has continued to grow over the years, and I hope that the connection between our people to flourish in the years to come." Honorable Speaker, on her 21st birthday, then Princess Elizabeth back in 1947 said, "My whole life, whether it be long or short, shall be devoted to your service." For 75 years, Queen Elizabeth more than fulfilled that vow. She performed her duties with commitment, wisdom, and a profound sense of service. She set a tremendous example for all of us. Whilst I respectfully remember the life of Her Majesty Queen Elizabeth II and feel sorrow to her departure, I send my warmest wishes to King Charles III on his accession to the throne of the United Kingdom of Great Britain and Northern Ireland. The dedication and commitment of the King to young people and the common good is well known and has had a significant influence across the world. I wish His Majesty good health and strength throughout his reign. I am concluding my remarks with an excerpt from Her Majesty's 2008 Christmas broadcast. "When life seems hard, the courageous do not lie down and accept defeat. Instead, they are all the more determined to struggle for a better future." Thank you. Thank you.
Honorable Rajapaksa. Thank you very much, Honorable Speaker. Today that I am thankful to Honorable Speaker giving us an opportunity to express our condolences to His Majesty the King Charles III and the members of the royal family, as well as in 1952. One of her first overseas visits was to Sri Lanka. That was in 1954, April. Queen Elizabeth II was a legendary. I don't think that there had been any king or queen who had held that position for a period of 70 long years in the history. I am happy to note, Honorable Speaker, when I met Her Majesty in February 2015, when I attended to the conference of the Justice Ministers Conference of the Commonwealth countries, and she expressed that her memory of her visit to Sri Lanka in 1954. And I also was rather surprised that she had such a long memory, whereas Her Majesty explained as to how she went to Sigiriya and Dalada Malikawa in Kandy. If one follows the life of Her Majesty, we have to learn a lot. We can learn a lot. There is a nice series of episodes in Netflix that The Crown. I think there are over 14 to 15 episodes, whereas one can understand and comprehend what kind of challenges that she had taken, especially during the period where there was a conflict on Suez Canal, where the British was involved, and how prudently she, as the head of the Commonwealth countries and also head of the United Kingdom, she handled all the issues and smoothly resolved. His Majesty the King Charles III, we can remember he visited for our 50th Independence Day in 1998, and he visited our museum. After the visit of the museum, that he admired the way that we have preserved our historical monuments. To Her Majesty the Queen Elizabeth II, until her demise, they remained as the head of Commonwealth countries, whereas that there are 14 countries in the status of dominion, recognizing the Queen as head of their countries. Now her demise, of course, is a great loss to the United Kingdom as well as to the world. During her period, there had been 15 prime ministers who served in the United Kingdom, and during the entire period, that's the United Kingdom had prospered under the leadership of Her Majesty. Therefore, as a nation, we all together convey our condolences to His Majesty the King Charles III and the members of the royal family, and also to the citizens of United Kingdom. By extension, it includes the Commonwealth countries which had recognized the Queen as their head. Thank you very much. Thank you. Honorable Mayantari Sanaik.
Honorable Speaker, on behalf of the Gamisayaka family, we join many Sri Lankans in mourning the passing of Her Majesty Queen Elizabeth II. I recall Her Majesty's visit to Sri Lanka in 1981. My late father was the minister in attendance. I was a small boy and didn't have the good fortune of meeting Her Majesty. However, the opening of the Victoria project under the Accelerated Mahavali Development Program was a historic event that is etched in the hearts and minds of the Sri Lankan people. I recall how thousands of people waving mini Sri Lankan and British flags stood for hours just to catch a glimpse of Her Majesty as her motorcade passed by. People of this country greatly appreciate her active support for the Accelerated Mahavali project. This House joins millions of people across the world in paying tribute to a much loved and respected monarch. My deepest sympathies and condolences to the royal family. May her gracious soul rest in peace. Thank you. Honorable Niroshan Pera. Honorable Speaker, I wish to express my condolences to the royal family at the passing of Her Majesty Queen Elizabeth II. I was extremely sad to hear the sudden news of the Queen's departure after hearing concerns for her failing health earlier in the day. Like many, I have known of the Queen all my life, and I have admired her lifelong sacred duty, reassuring presence, unfailing commitment, and selfless service to the United Kingdom and the Commonwealth of Nations. I will always keep fond memories of royal celebrations, as well as watching on television her marvelous arrival at the 2012 Olympic opening ceremony in London, and her brilliant and entertaining tea party with Paddington Bear for the Platinum Jubilee. I was specially looking forward to the celebration of the Queen's 100th birthday and was hoping that would have been possible. I am sad that she will not reach this historic milestone in actual life. Her Majesty Queen Elizabeth always had a special relationship with Sri Lanka. In 1954, just 5 months after her coronation, Queen Elizabeth engaged in a royal visit to Sri Lanka. This was first visit to Sri Lanka by a reigning monarch. She was accompanied by her husband, Prince Philip, the Duke of Edinburgh. The 10-day tour included a royal visit to Colombo, where she opened the first session of the Second Parliament of Ceylon, a train ride to Kandy, and tours of Anuradhapura, Polonnaruwa and Nuwara. They visited again in 1981 to witness the construction of the Victoria Dam, Sri Lanka's largest hydroelectric project, built under the presidency of J.R. Jayawardena by a UK firm. I will continue to remember the Queen for her devotion to duty, love for her family and people, her beauty and winning smile, her stylish attire, her graceful and dignified manner, her passion for her horses and corgis, her understanding, care and patience, hard work, leadership, and her fantastic sense of humor. I will personally miss Her Majesty, the Queen, immensely and continue to hold her in high esteem and will always think of her with deep affection. And I believe that she has thoroughly done her duty and was ready to join her husband, His Royal Highness Prince Philip. Her Majesty Queen Elizabeth has been amazing examples to us all throughout her whole life, faithfully honoring her pledge to devote herself to the service of her people. I would like to pass on my deepest respect and condolences to King Charles III and the whole royal family at this sorrowful time. We give our grateful and heartfelt thanks for a faithful and devoted life of 70 years of dutiful and loyal service as a record-breaking monarch and over 96 years well lived. Thank you very much, Your Majesty. We are very lucky to have your memory with us.
God bless Her Majesty the Queen. May her soul rest in peace. Honorable Ishaq Rahman. Honorable Manjula Disanayake. ගරු කතානායකතුමනි, හිරු නොබසින අධිරාජ්‍යයේ මහරාජිනිය ලෙස වැජ වෙමින් විරාජමාන වෙමින් පසුගිය සැප්තැම්බර් 8 වෙනි දින අභාව ප්‍රාප්ත වන්නට යෙදුන දෙවන එලිසබෙත් මහරාජිනියගේ අභාවය වෙනුවෙන් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව නියෝජනය කරන කාන්තාවක් විදිහට අද දවසේ මට කතා කරන්න අවස්ථාව ලැබීම පිළිබඳව ඉතාමත්ම සතුටු වෙනවා. තොටිල්ල පදවන අත ලෝකය පාලනය කරන්න පුළුවන් කියන මහා ගැඹුර ඇති වාගන්තිය ශක්තිමත් කරන්නට ඒ ගැහැණියට හැකියාව ලැබුණා. සමා වෙන්න ගැහැණිය කිව්වට. නමුත් කාන්තාවක් විදිහට හිරු නොබසින අධිරාජ්‍ය තුල ශක්තිමත්ව දැවැන්ත ජවයක් සහිතව මුළු ලෝකේ පුරාගේ තේජවන්ත බව ගෙන යන්නට ඇය දුන්නා වූ දායකත්වයේ මං හිතන්නේ අපේ සමස්ත කාන්තා පරපුරටම මහා අභිමානයක්. ඒ අභිමානය අපි ඇයගේ හිස මත රැඳුනා වූ රාජ කිලුර හිස මත තබා ගනිමින් මවකගේ කාර්යභාරය, මිත්තණියකගේ කාර්යභාරය මෙයයි යන්න ලෝකයට මනා ලෙස පසක් කළ ආදරණීය අම්මයයි. ඒ ආදරණීය අම්මාට, ඒ ආදරණීය මිත්තණියට, ඒ ආදරණීය ගැහැණියට කාන්තාවක් විදිහට මගේ ගෞරවය ප්‍රණාමය මේ අවස්ථාවේදී පුද කරන්නේ අන් කිසිවක් නිසා නොව හිරු නොබසින අධිරාජ්‍ය තුල වසර 70ක් පුරාවට ඒ කිරුල එකදු කළු තිතක් ඇති කර ගන්න නැතුව කාන්තාවක් විදිහට ඒ අභියෝගේ ජය ගන්නට ශක්තිමත් දිරිය මාතාවක් වුණ ඇයටයි. ඒ නිසා බ්‍රිතාන්‍යයේ කිරුල හිස මත දරා ගනිමින් ලෝකයට මවගේ කාර්යභාරය මෙයයි, කාන්තාවකගේ කාර්යභාරය මෙයයි, අභිමානය මෙයයි කියන්නට ශක්තියක් වුණ අපට කිරුලක් වුණ මහා රාජිනියනි, ඔබතුමියට අප අදහන ආගම අනුව උතුම් නිවන් සුව ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔබතුමිය අදහුවා වූ ආගම අනුව සදාකාලික සමාදානයේ සැතපේවා කියලා ප්‍රාර්ථනා කරමින් සමස්ත කාන්තාවන් සියලු දෙනාගේම ශෝකය රාජකීය පවුලේ සියලු දෙනා වෙත පුද කරමින් මා නිහඬ වෙනවා. බොහොම ස්තුතියි. Honorable Adikkalnathan. நன்றி சபாநாயகர் அவர்களே. இன்றைய தினம் எலிசபெத் மகாராணியினுடைய அவருடைய மறைவு எங்களுடைய நாட்டிலே, இந்த நாடாளுமன்றத்திலே நினைவு கூறுகின்ற சந்தர்ப்பத்திலே எனக்கும் வாய்ப்பளித்ததுக்கு நன்றி கூறுகிறேன். உண்மையிலே எலிசபெத் மகாராணி அம்மையார் அவர்கள் பிரித்தானியா நாட்டிலே, அதைவிட காமன்வெல்த் நாடுகளுக்கு தலைவியாக இருக்கின்ற நிலையிலும் ஜனநாயக மரபுகள் என்று பார்க்கின்ற போது பிரித்தானியா உண்மையிலே ஒரு ஜனநாயக மரபை கொண்ட நாடாக அவருடைய ஆட்சியிலே இருந்தது என்பதை இங்கு நான் எடுத்து கூற விரும்புகின்றேன். உண்மையிலே எங்களுடைய தேசத்திலிருந்து போர் காரணமாக இடம்பெயர்ந்து போன தமிழ் சிங்கள மக்களுடைய அவர்களை அரவணைத்து அந்த நாட்டினுடைய சகல சம பங்கை, சம உரித்தை கொடுத்திருக்கின்ற ஒரு நிலை பிரித்தானியாவிலே காணக்கூடியதாக இருக்குது. எங்களுடைய மக்கள் அல்லது அங்கே குடியேறி வந்திருக்கின்ற மக்களுடைய உரிமை போராட்டம்
அந்த பிரித்தானிய நாட்டு மக்கள் கூட தங்களுடைய போராட்டத்தை ஜனநாயக முறையிலே செய்கின்ற போதெல்லாம் இந்த அடக்குமுறை என்பது அங்கு காண முடியாது. பல சந்தர்ப்பங்களிலே எங்களுடைய மக்கள் பல போராட்டங்களை உரிமை சார்ந்த இனம் சார்ந்த போராட்டங்களை நடத்துகின்ற போது பிரித்தானியா அதை அடக்குகின்ற ஒரு நிலையை கொள்ளவில்லை என்பதை நான் இங்கு சுட்டிக்காட்ட விரும்புகின்றேன். காரணம், இந்த ஜனநாயக மரபுகள் என்பது அந்த நாட்டிலே மேலோங்கி இருப்பதுதான் உதாரணமாக நாங்கள் சொல்ல முடியும். அந்த வகையிலே எலிசபெத் மகாராணி அம்மையார் மறைவென்பது உண்மையிலே பிரித்தானிய மக்கள் மட்டுமில்லை, எங்களுடைய தேசத்தின் உறவுகள் கூட அதை ஏற்றுக்கொள்ள முடியாதவர்களாக இன்றைக்கும் இருந்து கொண்டு இருக்கிறோம் என்பதை இங்கு நான் குறிப்பிட விரும்புகின்றேன். அந்த வகையிலே காமன்வெல்த் நாடுகளுடைய தலைவியாக அந்த நாட்டு மக்கள் கூட அவரை தலைவியாக ஏற்றுக்கொண்டு அவர் இறந்த பின்பு அந்த நாடுகளுடைய மக்கள் அஞ்சலியை மிக சோகமாக ஒரு தன்னுடைய குடும்பத்திலே இறந்த ஒருவராக மகாராணி அம்மையாரை நினைத்து கொண்டு செயல்பட்டார்கள் என்பதை நாங்கள் காணக்கூடியதாக இருக்கிறது. அந்த வகையிலே ஜனநாயக மரபுகளை மேற்கொண்டு தன்னுடைய அந்த நாட்டை காமன்வெல்த் நாடுகளை கூட நடத்துகின்ற ஒரு திறமை மிக்க அம்மையார் அவர்களை நாங்கள் இழந்திருக்கின்றோம். ஆகவே இந்த சந்தர்ப்பத்திலே பிரித்தானியா மக்களுக்கும் அரச குடும்பத்திற்கும் எங்களுடைய மக்கள் சார்பாக, தமிழ் தேசிய கூட்டமைப்பின் சார்பாக எங்களுடைய அனுதாபத்தை தெரிவித்துக் கொள்கிறோம். இங்கு வந்திருக்கின்ற பிரித்தானியா தூதரகத்தின் அம்பாசிடர்ஸ், அவரோடு கடமையாற்றுகின்ற அனைவருக்கும் அனுதாபத்தை நான் தெரிவித்துக் கொண்டு வாய்ப்பளித்ததற்கு நன்றி கூறி விடைபெறுகிறேன். நன்றி. Honorable Ishaq Rahman, in approving the condolence motion made by both sides of the Parliament of Sri Lanka on the passing away of the world's most respected Her Majesty the Queen Elizabeth II, I would also like to add my own sentiments to those who expressed by them. Thank you very much. The motion before the House is Motion is before the House. I have it. නවැනි පාර්ලිමේන්තුවේ ශෝක ප්‍රකාශය නිදනාංක 2 අමරකීර්ති අතුකොර KPS කුමාර සිරි මන්ත්‍රීතුමා ගරු කතානායකතුමනි, අද දවසේ අපි අතරින් සදහටව වෙන්ව ගිය පාර්ලිමේන්තුව තුලත් පළාත් සභාව තුලත් බොහොම ගෞරවාන්විතව ජීවත් වෙච්ච අමරකීර්ති අතුකෝල්ල මැතිතුමාගේ ශෝක යෝජනාව ගන්න වෙලාවේ කරු කතානායකතුමනි, කමලාවති අතුකෝල්ල මැතිනියගේ සහ කොම්පි අතුකෝල්ල මැතිතුමාගේ දයාබර පුතුණුවන් හැටියටත් ඒ වගේම 1964 12 වෙනි මාසේ 23 වෙනි දින කෑගල්ල මහරෝලේදී උපත ලබලා දරුවෙක් හැටියට බොහොම දෙමව්පියන්ට කීකරුව බොහොම ලෙන්ගතුව කටයුතු කරපු පුද්ගලෙක් තමයි අතුකෝරළ මැතිතුමා. එතුමා මූලික අධ්‍යාපනය ලබන්නේ කරු කතානායකතුමනි
අලුත්ගම මධ්‍ය මහා විද්‍යාලයේ මූලික අධ්‍යාපනය ලබලා ඒ වගේම උසස් පෙළ කොළඹ ශාන්ත තෝමස් විද්‍යාලයෙන් අධ්‍යාපනය ලබලා ඒ වගේම පවුලේ සහෝදරියන් 3 දෙනෙක් සහ සහෝදරයන් 2 දෙනෙක් ඉන්න පවුලේ බාලම දරුවා හැටියට තමයි එතුමා කටයුතු කරන්නේ. ඒ වගේම එතුමා දීර්ඝ කාලයක් රාජ්‍ය සේවයේ කටයුතු කරා. එතුමා ගරු කතානායකතුමනි 1993 ඉඳලා 2006 දක්වා සෞම්පකාර ගබඩා පාලකවරයෙක් හැටියට කටයුතු කරනවා. එතුමා එතනින් නවතින්නේ නැහැ. ඒ වගේට හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වෙන සූර්යාරච්චි මැතිතුමාගේ පාර්ලිමේන්තු කටයුතු ලේකම්වරයා හැටියට එතුමා දීර්ඝ කාලයක් කටයුතු කරනවා ගරු කතානායකතුමනි. ඒ වගේම තමයි එතනින් එතුමා නවතින්නේ නැහැ. එතුමා 2008 උතුරුමැද පළාත් සභාවේ ගෞරවනීය මන්ත්‍රීවරයෙක් හැටියටත් ඒ වගේම 2012 උතුරුමැද පළාත් සභාව මැතිවරණයේදී ජයග්‍රහණය කළ නැමතත් උතුරුමැද පළාත් සභා මන්ත්‍රීවරයෙක් හැටියටත් ඒ වගේම 2020 මැතිවරණේ පාර්ලිමේන්තු නියෝජනය කරමින් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියටත් තේරීපත් වුණා ගරු කතානායකතුමනි. අමරකීර්ති අතුකෝල මැතිතුමා විශේෂයෙන්ම උතුරුමැද පළාත් සභාව නියෝජනය කරන වෙලාවේ මා සමග එකට වසර 5කට අධික කාලයක් උතුරුමැද පළාත් සභාවේ පළාත් සභා මන්ත්‍රීවරයෙක් හැටියට කටයුතු කළා. අපි දැක්කේ පළාත් සභාව තුල උතුරුමැද පළාත වගේම පොළොන්නරු දිස්ත්‍රික්කයේ සංවර්ධනය කරන්න විශාල කැපවීමක් කරපු පළාත් සභා මන්ත්‍රීවරයෙක් එදා. පොළොන්නරු දිස්ත්‍රික්කයේ විතරක් නෙමෙයි උතුරුමැද පළාතම විශේෂයෙන්ම අනුරාධපුර දිස්ත්‍රික්කයේ යම් ප්‍රශ්නයක් තිබුණා නම් දිස්ත්‍රික් සංවර්ධන කමිටුව වෙන්න පුළුවන්. ඒ වගේම පළාත් සංවර්ධන කමිටුව වෙන්න පුළුවන්. ඒ කමිටුවලදී නිර්භයව තමන්ගේ අදහස ඉදිරිපත් කරපු ඉතාමත් ගුණගරුක මන්ත්‍රීවරයෙක් තමයි අතුකෝරළ මැතිතුමා. ගරු කතානායකතුමනි ඔබතුමා දන්නවා පාර්ලිමේන්තුව නියෝජනය කරපු කාලය තුලත් බොහොම වැදගත් විදිහට එතුමාගේ කාර්යභාරය බොහොම නිහඬව එතුමාගේ කාර්යභාරය කරපු ගරු මන්ත්‍රීවරයෙක් තමයි අමරකීර්ති අතුකෝරළ මැතිතුමා. එතුමාට තාමත් හොඳ බිරිඳක් ඒ වගේම තාමත් වැදගත් දරුවෙක් එතුමා සතුව තිබුණා. එතුමා සතුව හිටියා. ඒ වගේම එතුමා පළාත් සභාව තුල පාර්ලිමේන්තුව තුල පමණක් නෙමෙයි තමන්ගේ රාජකාරී ජීවිතේ වසර ගණනාවක් සෞම්පකාර අධ්‍යක්ෂකවරයෙක් හැටියට ඒ වගේම ඒ බාරව කටයුතු කරු හැම ආයතනයක් තුළම එතුමා බොහොම ගුණගරුකව කටයුතු කරපු පුද්ගලයෙක්. අවාසනාවට ගරු කතානායකතුමනි මැයි මාසේ පළවෙනිදා එතුමා පාතනින් සදහටම මේ යනවා. මැයි මාසේ 9 වෙනිදා. මම හිතන්නේ අපි කිසිවෙක් බලාපොරොත්තු නොවිච්ච මරණයක් තමයි ගරු කතානායකතුමනි අතුකෝරළ මැතිතුමාට හිමිවන්නේ. මා විශ්වාස කරනවා ගරු කතානායකතුමනි එදා අපි හෘද සාක්ෂිය 10ත් එක්ක අතුකෝරළ මැතිතුමා අපිත් එක්ක බොහොම ළඟින් අත්වල බැඳගෙන හිටියා. මොකද්ද අවාසනාවකට එතුමා අපෙන් ගිලී ගියා. එදා හෘද සාක්ෂිය 10 දෙනෙක් අපි එකතු වෙලා ඉන්න වෙලාවේ අප සමග හිටියනම් මා විශ්වාස කරනවා ගරු කතානායකතුමනි අදත් එතුමා ජීවතුන් අතර ඉන්නවා කියලා. නමුත් මේ ජීවිතය කියන්නේ බොහොම විශ්වාස කරන්න පුළුවන් එකක් නෙමෙයි. නමුත් අතුකෝරළ කියන්නේ මේ සමාජයේ මේ රටේ මේ පාර්ලිමේන්තුවේ ඉන්න ඕන තාමත්ම වැදගත් පුද්ගලයෙක්. අපිට තියෙන වේදනාව තමයි මේ මොහොතේ එතුමා පාතනින් වෙන්ව යාම අපි බලාපොරොත්තු නොවිච්ච වෙන්නේ යෑම. ඒ නිසා ගරු කතානායකතුමනි අද අතුකෝරළ මැතිතුමාගේ මේ ශෝක යෝජනාව ගේන මොහොතේ විශේෂයෙන්ම උතුරුමැද පළාතේ වගේම අනුරාධපුර දිස්ත්‍රික්කයේ සියලුම දේශපාලන නායකින්ගේ වගේම අනුරාධපුර දිස්ත්‍රික්කයේ සියලුම ජනතාවගේ ශෝකය මම මේ පාර්ලිමේන්තුවේදී විශේෂයෙන්ම අතුකෝරළ මැතිතුමාගේ ආදරණීය බිරිඳට ඒ වගේම මේ දරුවට ඒ වගේම ඥාතීන්ට මේ අවස්ථාවේ පුද කරමින් මේ අවස්ථාව ලබා දීම පිළිබඳව මම ඔබතුමාට තාමත්ම ගෞරවපූර්වක ස්තුතිවන්ත වෙමින් නියැලෙනවා. බොහොම ස්තුතියි. Honorable විජේදාස රාජපක්ෂ. ගරු කතානායකතුමනි ස්තුතියි.
ගරු අමරකීර්ති අතුකෝරාල මැතිතුමා මීට මාස කිහිපයකට පෙර ඊ타මත්ම අමානුෂික ලෙස ක්‍රූර ලෙස මහමග ගමන් කරමින් සිටියේදී ඝාතනය කිරීම පිළිබඳව අපි දැඩි ලෙස කම්පාවට පත් වෙනවා. මුළු රටේම ජනතාව ඒ පිළිබඳව කම්පාවට පත් වෙනවා. ඒ වගේම මුළු ලෝකයේම මේ දෙස බලාගෙන සිටිනවා මේ සම්බන්ධව යුක්තිය සාධාරණය ඉෂ්ට වෙන තෙක්. අපේ රටේ පාර්ලිමේන්තු ඉතිහාසයේ මෙවැනි අවස්ථා මීට පෙර අපි දැකලා තියෙනවා. මට මතකයි 1987 ජූලි මාසයේදී තංගල්ල ආසනයේ නියෝජනය කරපු ගරු ජිනදාස වීරසිංහ මන්ත්‍රීතුමාත් මේ වගේම මහපාරදී කපල කොටල ඝාතනය කරනු ලැබුවා. එදා ඒ පටන් ගත්ත ඝාතන සංස්කෘතිය අවුරුදු 2ක් පුරාවට මේ රටේ සෑම ගමක් පාසා ව්‍යාප්ත වෙලා ගිහිල්ලා ජීවිත 60,000ක් රටට අහිමි වෙලා තමයි ඒක අවසන් වුණේ 1989 90 වකවානුවේදී. ඒ වගේ වාතාවරණයක් නොවන වෙනත් වාතාවරණයක් තුල සාමකාමී උද්ඝෝෂණයක් පවත්වන අවස්ථාවක හරි දැක්මක් නැති නායකත්වයක් නැති උද්ඝෝෂණ ව්‍යාපාරයක් තුලින් අයුතු ප්‍රයෝජන ලබා ගන්න බලාගෙන හිටපු කණ්ඩායමක් එය පාවිච්චි කරලා මේ රටේ අපරාධ රැල්ලක් නිර්මාණය කළා. මන්ත්‍රීවරයෙකු ඇතුළු කීප දෙනෙක් ඝාතනය කළා. ඇමතිවරුන්ගේ මන්ත්‍රීවරුන්ගේ විශාල සංඛ්‍යාවකගේ නිවාස දේපල ගිනිබත් කළා. ගම්බින් වල ඉන්න අහිංසක මිනිස්සුන්ගේ දේපලට පවා ගහලා බිඳලා ගිනි තබලා විනාශ කරා. මේක ඉතා බරපතල කාරණයක්. පාර්ලිමේන්තු ක්‍රමයේ පැවැත්ම පිළිබඳව ප්‍රජාතන්ත්‍රවාදයේ පැවැත්ම පිළිබඳව මේක බරපතල කාරණයක් වෙනවා. එවන් තත්ත්වයක් යටතේ පාර්ලිමේන්තුවේ මහජන නියෝජිතයෝ විදිහට අපිට වගකීමක් සහ යුතුයකමක් තිබෙනවා. මින් ඉදිරියට මෙවැනි තත්ත්වයක් රට තුළ ඇති නොවනසේ කටයුතු කරන්න වග බලා ගන්න. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් අත්තුල අඩුපාඩුකම් තියෙන්නට පුළුවන්. හැබැයි අපේ රට නීතියේ ආධිපත්‍ය යටතේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අනුව ක්‍රියාත්මක වන රටක් විදිහට සෑම පුරවැසියෙකුටම වගකීමක් තියෙනවා නීතියට අනුව කටයුතු කරන්න. එසේ නොකොට Order please. Deputy Speaker will take the chair now. කරුණීය කතානායකතුමනි අපි එසේ නොකර නීතිය අනුගමනය නොකර ප්‍රචණ්ඩත්වයට බර වෙලා මේ වගේ අපරාධ කිරීම කරන්නට ඉඩ හැරියොත් එම රට අරාජික තත්ත්වයට පත් වෙනවා. ඒක නිසා අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී මේ සම්බන්ධව නීතිය අකුරට ක්‍රියාත්මක කරන්නට මෙවන් දේ නැවතත් ඇතිවීම වළක්වා ගන්නට විශේෂයෙන්ම අතුකොරාල මැතිතුමාගේ ඒ අභාවය පිළිබඳව අපි සියලු දෙනාම එකසේ කම්පා වනවා මෙන්ම අපගේ ශෝකය කනගාටුව අතුකොරාල මැතිණියටත් දූ දරුවන්ටත් එම පවුලේ ඥාති මිත්‍රාදීන් සියලු දෙනාටත් මේ අවස්ථාවේදී ප්‍රකාශ කර සිටිනවා. ස්තුතියි. බොහොම ස්තුතියි ගරු එමෙතුමනි. ඩයනා ගමගේ ගරු එමෙතුමනි. සුමිත් උඩකුඹර මැතිතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, විශේෂයෙන්ම අද දෙවින එලිසබෙත් මහරජන වෙනුවෙන් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ ශෝකය ප්‍රකාශ කරන අවස්ථාවේ මමත් එතුමියගේට ශෝකය ප්‍රථමයෙන්ම ප්‍රකාශ කරමින්
විශේෂයෙන්ම මේ පාර්ලිමේන්තුවේ අපිත් එක්ක කටයුතු කරපු අමරකීර්ති අතුකෝරළ මැතිතුමාගේ ඝාතනය සම්බන්ධයෙන්ුත් අද ශෝකය ප්‍රකාශ කිරීමේ දවසක් හැටියට මම ප්‍රථමයෙන්ම මගේ බලවත් ශෝකය අපේ සහෝදර අමරකීර්ති අතුකෝරළ මැතිතුමාගේ ආදරණීය පවුලේ සියලු දෙනා වෙත මුලින්ම පුද කරන්න කැමතියි. අමරකීර්ති අතුකෝරළ මැතිතුමාගේ මරණය ස්වභාවික මරණයක් නෙමෙයි. ඒ මරණය සම්පූර්ණයෙන්ම දේශපාලන මිනිමරුවන් සංවිධානාත්මකව කරපු ඝාතනයක් හැටියට තමයි අපි දකින්නේ. අමරකීර්ති අතුකෝරළ අපේ පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාගේ ඝාතනය සම්බන්ධයෙන් සම්පූර්ණයෙන්ම ජනතා විමුක්ති පෙරමුණ ප්‍රමුඛ පෙරටුගාමීන් ඒ වගකීම් බාරගත යුතුයි. ඔවුන් තමයි ජනතාව උසිගන්නලා මේ මරණය සංවිධානාත්මකව මෙහෙවන්න කටයුතු කරේ. ජනතා විමුක්ති පෙරමුණ තමයි මේ ආර්ථික අර්බුදය පාවිච්චි කරමින් මේ සමාජ පීඩනය පාවිච්චි කරමින් මිලේ චත්තේ වපුරමින් මේ රටේ බලය ලබා ගැනීමට අවශ්‍ය කටයුතු ක්‍රියාත්මක කරන්න පුළුවන් විදිහට ජනතාව ඇවිස්සුවේ. ඒ නිසා විශේෂයෙන්ම අද බොහොම ප්‍රජාතන්ත්‍රවාදී විදිහට මේ ජනතා විමුක්ති පෙරමුණේ අය පාර්ලිමේන්තුවට ඇවිල්ලා මොන කතා කිව්වත් යලිත් මේ 2022 මැයි 9 වෙනිදා ආරම්භ වුණේ ඔවුන්ගේ සුපුරුදු ක්‍රියාකලාපයමයි. ඔවුන් 1971 කාල සීමාව තුළ හමුදාවට පොලිසියට ගහලා ආරම්භ කරා බලය ලබා ගන්න. 88 89 කාල සීමාව තුළ මේ රටේ භීෂණයක් වපුරලා තරුණය 60000ක් මරණයට තල්ලු කරලා මහා විනාශයක් කරා. ඒ වගේම තමයි 2022 මේ ආර්ථික අර්බුදය පාවිච්චි කරමින් මේ රටේ මේ පීඩනයට පත් වෙලා ඉන්න මහ ජනතාව උසිගන්වමින් සමාජ මතයක් ඇති කෙරුවා. ප්‍රචණ්ඩත්වයෙන් තමයි බලය ලබා ගන්න පුළුවන් කියලා හැම ශේෂ්ඨයකම ජනතාව මහ පාට බස්සලා මහා විනාශයකට රට තල්ලු කරලා දැම්මා. අපේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 70 ගන්නගේ ගෙවල් ගිනි තිබ්බා. දේපල විනාශ කෙරුවා. ඒ වගේම යාන වාහන විශාල වශයෙන් ගිනි තියලා විනාශ කරලා අවසානයේ මේ උත්තරීතර පාර්ලිමේන්තුවත් ග්‍රහණයට අරගෙන ඉවරලා බලය ලබා ගන්න උත්සාහ කරා. විශේෂයෙන් අපි මේ අවස්ථාවේ ස්තුතිවන්ත වෙනවා වර්තමාන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමාට. එතුමා ප්‍රජාතන්ත්‍රවාදී ආරක්ෂා කරන්න නිවැරදි තීන්දුව අරගෙන ක්‍රියාත්මක කළා. අද වෙද්දී අපේ රටේ ඊටාම ප්‍රජාතන්ත්‍රවාදී විදිහට මේ කටයුතු සියල්ල ක්‍රියාත්මක කරගෙන යනවා. ඒ නිසා විශේෂයෙන්ම අමරකීර්ති අතුකෝරළ මන්ත්‍රීතුමා කියන්නේ මේ පාර්ලිමේන්තුවට අපිත් එක්ක එකතු වුණු බොහොම නිහතමානී මනුස්සකම පිරුණු මිනිහෙක් හැටියට තමයි හැම වෙලාවෙම කටයුතු කරේ. කිසි වැරද්දක් නොකර එතුමා මහ ජනතාව වෙනුවෙන් සේවයකට ඉදිරිපත් වීමම මේ පාර්ලිමේන්තුව නියෝජනය කිරීමම වරදක් හැටියට හිතලා මේ ජනතා විමුක්ති පෙරමුණ ප්‍රමුඛ පෙරටුගාමීන් සංවිධානාත්මක එතුමාගේ මරණය සිදු කරා. මේක නෑ කියන්න බෑ. මේ කට්ටිය තමයි කිව්වේ කපා කෑලි කපා බලය ලබා ගැනීමට මහ ජනතාව පෙළඹුවේ. ඒ නිසා විශේෂයෙන්ම අමරකීර්ති අතුකෝරළ මැතිතුමාගේට අපි අදහන ආගම අනුව නිවන් සුව ප්‍රාර්ථනා කරමින් එතුමාගේ පවුලේ සියලු දෙනාට අපේ බලවත් ශෝකය ප්‍රකාශ කරනවා. බොහොම සිතකරු මන්ත්‍රීතුමනි, ගරු මහින්දානන්ද අලුත්ගම්ගේ මැතිතුමා. නියෝජ්‍ය කතානායකතුමනි, මේ පාර්ලිමේන්තුවේ හිටපු
මං හිතන්නේ මේ 225 අතරින් ඊටාම නිහතමානීම පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා කිව්වොත් මම නිවැරදි. අමරකීර්ති අතකෝරල අපේ හිටපු ගරු මන්ත්‍රීතුමාගේ ශෝක ප්‍රකාශ කරන දවස මං විශ්වාස කරනවා අමරකීර්ති අතකෝරල කියන්නේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ මින්නේරිය ගොවි ජනපදයෙන් බිහිවෙච්ච ගොවි පවුලක විශේෂ පුද්ගලයෙක් තමයි අමරකීර්ති අතකෝරල මන්ත්‍රීතුමා කියලා කියන්නේ. එතුමා පොළොන්නරුව දිස්ත්‍රික්කයේ පුරා දශක දෙකක් දේශපාලනයේ නියැලිච්ච සහෝදරයෙක්. මට මතකයි 2015 අපි පැරදිලා මහින්ද සුලගත් එක්ක පොළොන්නරුව දිස්ත්‍රික්කයට නායකත්වයේ දීලා 2019 මේ රජය බලයට පත් කරන්න පොළොන්නරුව දිස්ත්‍රික්කය වෙනුවෙන් සුවිශේෂී මෙහෙවරක් කරපු කෙනෙක් තමයි අමරකීර්ති අතකෝරල මන්ත්‍රීතුමා. එතුමා දේශපාලනයට පිවිසෙන්නේ හිටපු පාර්ලිමේන්තුව නියෝජනය කරපු මන්ත්‍රීවරයෙක් වන සූර්යාරච්චි මන්ත්‍රීවරයාගේ ලේකම්වරයා හැටියට තමයි එතුමා දේශපාලනයට එන්නේ. ඊට පස්සේ පළාත් සභා මන්ත්‍රීවරයෙක් හැටියට තුන්වරක් පළාත් සභාවේ ඉඳලා පසුගිය පාර්ලිමේන්තු මැතිවරණයෙන් ජයග්‍රහණය කරලා තමයි එතුමා පාර්ලිමේන්තුවට එන්නේ. එතුමා මේ පාර්ලිමේන්තුවේ වසර දෙකහමාරක් මහජන නියෝජිතයෙක් හැටියට මේ පාර්ලිමේන්තුව නියෝජනය කරා. මේ වසර දෙකහමාරක කාලය තුල එතුමා පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ගොවි ජනතාව වෙනුවෙන් මේ පාර්ලිමේන්තුව තුළ විශාල හඬක් නැගුවා. එතුමා හැමදාම මින්නේරි ආසනයේ කේන්ද්‍ර කරගෙන හම්බන්තොට දිස්ත්‍රික්කයේ ගොවි ජනතාවගේ ප්‍රශ්න වෙනුවෙන්, ගොවියා වෙනුවෙන්, කෘෂිකර්මාන්තය වෙනුවෙන් එතුමා හැමදාම පෙනී හිටියා. අපේ කණ්ඩායම් රැස්වීම්වල, ඒ වගේම ජනාධිපතිතුමා හමු වෙන අවස්ථාවල් වල, අගමැතිතුමා හමු වෙන අවස්ථාවල් වල එතුමා හැමදාම පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ජනතාව වෙනුවෙන් හිටියා. එතුමා අතත් ජීවතුන් අතර හිටියා නම් මේ ගොවි ජනතාව වෙනුවෙන් පාර්ලිමේන්තුවේ හැමදාම කෙලින් හිටපු මන්ත්‍රීවරයෙක් තමයි අමරකීර්ති අතකෝරල මන්ත්‍රීතුමා. අපේ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු මැති ඇමතිවරු ගත්තාම අපි දකිනවා විවිධ චරිත. ආවේගශීලී චරිත, නිහතමානී චරිත. අපි විවිධ පුද්ගලයෝ අපි අඳුරගෙන තියෙනවා. හැබැයි අමරකීර්ති අතකෝරල කියන්නේ මේ පාර්ලිමේන්තුවේ හිටපු නිහතමානීම කිසි කෙනෙකුට මං හිතන්නේ වචනයකින්වත් වැරදක් කතා නොකරපු ගෞරවනීය මන්ත්‍රීවරයෙක් අමරකීර්ති අතකෝරල මන්ත්‍රීතුමා කියලා කියන්නේ. දිවංජ කතානායකතුමනි, එතුමාගේ අභාවය මැයි මාසේ 9 වෙනිදා මේ රටේ කළු ඉරක් තියපු දවසක් මැයි මාසේ 9 වෙනිදා කියලා කියන්නේ. සාමාන්‍යයෙන් පුද්ගලයෙක් ඝාතනය කරන ක්‍රම තියෙනවා. අමරකීර්ති අතකෝරල වගේ අහිංසක මන්ත්‍රීවරයෙක් ඝාතනය කළ ආකාරය දිහා බැලුවාම මොන තරම් ම්ලේච්ඡද, මොන තරම් නින්දිතද, මොන තරම් තුච්ච විදිහටද ඒ මන්ත්‍රීවරයා ඝාතනය කරේ කියන එක සමාජ මාධ්‍ය තුල අපි දැක්කා. සාමාන්‍යයෙන් සතෙක්වත් තිරිසනෙක්වත් ඝාතනය කරන්නේ නැති ආකාරයට තමයි අමරකීර්ති අතකෝරල මන්ත්‍රීතුමාව ඝාතනය කරේ. එතුමා සෑහෙන වරක් උත්සාහ කරනවා මේකෙන් බේරෙන්න. එතුමා මුළු නගරේ වටේ දුවනවා. එතුමා කඩේක හැංගෙනවා ගිහිල්ලා. හැබැයි එතුමාට ගහලා පඩිපෙළ දිගේ ඇදගෙන ඇවිල්ලා පොළු වලින් ගහලා මරලා ඊටාම පහත් නින්දිත විදියට අමරකීර්ති අතකෝරල මන්ත්‍රීතුමාව ඝාතනය කරන්න කටයුතු කරා. මේ ඝාතන රැල්ල පිටිපස්සේ කවුද හිටියේ? අපි කියන්නේ නෑ ගෝල්ෆ් ෆේස් එකට ගිහලා ගහපු එක හරියි කියලා කොහෙනම අවස්ථාවක. හැබැයි මේ සඳහා සංවිධානය වුණා. මැයි මාසේ 9 වෙනිදා මේ ගෙවල් ටික ගිනි තියන්න, බස් ටික ගිනි තියන්න, පුද්ගලයෝ ඝාතනය කරන්න, මරන්න ජනතා විමුක්ති පෙරමුණ පෙරටුගාමී පක්ෂය ඇතුළු පක්ෂ ගණනාවක් සංවිධානය වුණා. ඒ සඳහා දවල් 12 වෙනකොට එන බස්වල අංක පවා සෝෂල් මීඩියා වල දාලා මග දිගේ ගහලා ගිනි තියන්න පටන් ගත්තා. පාර්ලිමේන්තුවේ මැති ඇමතුරුන්ගේ ගෙවල් ගිනි තිබ්බා. ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන්ගේ ගෙවල් ගිනි තිබ්බා. ඒ විතරක් නෙවෙයි, පුද්ගලයන්ට පහර දීලා අපි දැක්ක බේරේ වැවේ මිනිස්සුන්ට ගහලා යට කරපු හැටි.
ඒ නිසා මේ වගේ නිවට නින්දිත විදිහට කටයුතු කරපු දවසක් වකවානුවක් අපි කවදාවත් දැකලා නැහැ. නමුත් අමරකීර්ති අතුගෝරල මන්ත්‍රීතුමා වගේ මම දන්නේ එතුමා පෙර ආත්මයක කරපු වරදක්ද කියලා. අමරකීර්ති අතුගෝරල මන්ත්‍රීතුමා වගේ නිහතමානී අහිංසක පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් මේ විදිහේ ම්ලේච්ඡ නින්දිත නිවට විදිහට ඝාතනය කිරීම මේ පාර්ලිමේන්තුවෙන් අපි සියලු දෙනා හෙලා දකින දෙයක්. ඒ නිසා ඒක අද මට වෙන්න පුළුවන්. හෙට මේක තව කෙනෙකුට වෙන්න පුළුවන්. ඒ නිසා මේ මැර දේශපාලනය මේ මිනී මරණ දේශපාලනය මැතිවරණයකින් ජයග්‍රහණය කරගන්න බැරි වුණාම මිනී මරලා හරි ගෙවල් ගිනි තියලා හරි බලයට එන්න. ඔය මැයි 9 වෙනිදා මේ සිද්ධිය වුණාට ආරක්ෂක අංශවලට තොරතුරු ලැබිලා තිබුණේ මැයි මාසේ 11 නැත්නම් 12 වෙනිදා මේක කරන්න ඉන්නවා කියලා. සන්නද්ධ කණ්ඩායම් විසින් සමහර දේශපාලනවල නායකත්වය ලබා දීලා ගහලා ගිනි තියලා මරලා විශාල වැඩසටහනක් මැයි මාසේ 13 වෙනිදා සංවිධානය කරගෙන තිබුණේ. හැබැයි මේ සිදුවීම් වලට මේ රටේ ත්‍රිවිධ හමුදාවත් වග කියන්න ඕනේ. 9 වෙනිදා සිද්ධිය පාලනය කරගන්න හැකියාව ලැබුණේ නැහැ. 9 වෙනිදා සිද්ධිය පාලනය කරේ නැහැ. ඒකට පොලිස්පතිවරයා හමුදාපතිවරයා ඇතුළු ඒ සියලු දෙනා වග කියන්න ඕනේ. ඒ අය තමන්ගේ රාජකාරිය හරියට ඉෂ්ට කරේ නැහැ. ඒ නිසා රජයක් අකාර්යක්ෂම නම් මිනිස්සුන්ට පීඩනය තියෙනවා නම් ඒව කරන ක්‍රම තියෙනවා. හැබැයි මිනිස්සුන්ට ගහලා මරලා පුච්චලා ඒ වගේ පහත් තත්යකට රටක්පත් වෙන්න දෙන්න හොඳ නැහැ. ඒ නිසා නියෝජ්‍ය කතානායකතුමනි අමරකීර්ති අතුකෝරළ මන්ත්‍රීතුමා වගේ අහිංසක නිහතමානී ඒ ගෞරවනීය නායකයෙක් මේ පාර්ලිමේන්තුවෙන් නැතිවීම මේ පාර්ලිමේන්තුවට විශාල පාඩුවක් හැටියටයි මම දකින්නේ. ඉතින් ඒ නිසා මම දීර්ඝ කතාවකට යන්නේ නැහැ. මට මතකයි අමරකීර්ති අතුකෝරළ මන්ත්‍රීතුමා වසර 2කමාරක කෙටි කාලයක් ඇසුරු කරන්න ලැබුණා අපිට. ඒ ඇසුරු කරන්න ලැබිච්ච ඒ කෙටි කාලය තුල මටත් බොහොම සුහද මිතුරෙක් හැටියට අමරකීර්ති අතුකෝරළ මන්ත්‍රීතුමා හමු වෙන්න අවස්ථාව ලැබුණා. එතුමා මගේ නිවසට ඇවිල්ලා තිනවා වාර ගණනාවක්. අපි එක උත්සව වලට සහභාගී වෙලා තිනවා. මෙතන ඉන්න එක්කෙනාට අල්ලපු එක්කෙනාට කතා කරනවා ඇහෙන්න හයියෙන් කතා කරන කෙනෙක් නෙවෙයි. කෙනෙකුට සරපරුස ලෙස කතා කරලා හිත රිදෙන්න වචනයක් කියන කෙනෙක් නෙවෙයි. මේ පාර්ලිමේන්තුවේ කිසි කෙනෙක්ගේ හිතක් රිදවපු කෙනෙක් නෙවෙයි. ඒ නිසා මේ පාර්ලිමේන්තුවේ සියලු දෙනාට ආදර්ශමත් මන්ත්‍රීවරයෙක් තමයි මේ රටට ආදර්ශමත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් තමයි අපිට නැති වුණ නියෝජ්‍ය කතානායකතුමනි. ඒ නිසා ඒ සහෝද ඒ සුහර්ද අපේ මිතුරයා අපේ මිත්‍රයා ඒ අහිංසක නිහතමානී නිර්හංකාර ඒ ගෞරවනීය පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා අපිට මේ පාර්ලිමේන්තුවට අපේ රටේ දේශපාලනයට නැතිවීම විශාල පාඩුවක් බව නැවතත් මතක් කරමින් එතුමාට නිවන් සුවත් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම නියඬ වෙනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමාට. ගරු උපුල් මහේන්දර් රාජපක්ෂ මැතිතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අද ඉතාමත් වැදගත් දවසක් අපේ පාර්ලිමේන්තුවේ අපේ උදේවරුේ අපේ මේ රටේ අපේ ශෝකය ප්‍රකාශ කළ එලිසබෙත් රජින ගැන ඒ ගැන අපිත් අපේ ශෝකය ප්‍රකාශ කරන්නට ඕනේ. විශේෂයෙන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අතුකෝරළ ගරු මන්ත්‍රීතුමාගේ ඝාතනය සම්බන්ධයෙන් ශෝකය ප්‍රකාශ කරන තියෙන වෙලාවේ මම දකින්නේ අතුකෝරළ මන්ත්‍රීතුමා ඉතා කෙටි කාලයක් මේ පාර්ලිමේන්තුව අපි අසුරු කරපු කෙනෙක්. ඉතාමත් හොඳ කල්යාණ මිත්‍රයෙක් වශයෙන් තමයි කටයුතු කරේ. එතුමාගේ දේශපාලන එදා පරිණත බවක් තිබුණා. එතුමා පළාත් සභාව නියෝජනය කරලා පාර්ලිමේන්තුවට ඇවිල්ලා තමන්ගේ කාර්යභාරය කරන්න පොළොන්නරුව දිස්ත්‍රික්කයේ දිස්ත්‍රික් නායකයා වශයෙන් කටයුතු කරමින් තියෙන වෙලාවේ තමයි මේ අවාසනාවන්ත සිද්ධිය සිද්ධ වෙන්නේ. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මට තියෙන්නේ වෙනත් කියවීමක්. ඒක තමයි මේ ඝාතනය සිද්ධ වෙන්නේ අත්තනගල ආසනයේ මගේ ආසනයේ නිට්ටඹ නගරේ. ඒක මටත් කේන්ද්‍ර වෙච්ච තැන. ඒ නිසා මේ අතීතයේ බලනකොට කිස්තු වර්ෂ 253 266 කාලේ මේ රටේ රාජපාලකයා වුණේ ගෝඨාභය කියන රජතුමා. ඒ ගෝඨාභය රජතුමාගේ කාලේ සිරිසංග බෝගල එතුමාගේ සහෝදරයෙක් අත්තනගල ඇවිල්ලා තවුස්දම් රකින්න වෙලාවේ එතුමාව තවුසාව ඝාතනය කරනවා අත්තනගල්ල කියන අද විහාරයේ තියෙන තැනදී. මේක වුණේ ගෝඨාභය කියන රජතුමා ඉන්න කාලේ.
නිට්ටොඹුව කියන මේ අපේ අතුරුගෝල මන්තුමා මරණයට පත්ව තැනට ජනප්‍රවාදය කියන්නේ නිට්ටා අඹුව තමන්ගේ සිරිසංගබෝ රජුරෝ තමන්ගේ ගිහි කාලේ විවාහ වෙච්ච බිරිඳට තමන්ගේ ස්වාමියාගේ ගෙල බිඳ දාලා කඳ විතරක් තිබෙන දේහ බලන්න එම එතේ තමන්ගේ බිසෝ ඇවිල්ලා තමන්ගේ ස්වාමියා මරණයට පත් වෙලා මේනකොට ජීවිතයෙන් සමුගෙන කියනකොට තමන්ගේ දේවිය මැරිච්ච තැනට තමයි නිට්ටොඹුව කියලා අද වෙනකොට හඳුන්වනු ලබන්නේ. මෙන්න මේ නිට්ටොඹුව කියන නගරයේදී අද දවසේ අපේ ගෝඨාභය ජනාධිපතිතුමා ඉන්න වෙලාවේ උපාසකයෙක් වගේ හිටපු ඉතා අහිංසක මන්ත්‍රීවරයෙක් වෙච්ච අපේ අතුකෝරළ මන්තුමා එදා රජ රටින් ඇවිල්ලා අත්තනගල්ලේදී ඝාතනය වුණා වගේම මෙදත් රජ රටින් ඇවිල්ලා අත්තනගල්ල නිට්ටොඹුව කියන මේ නගරේ තමයි ඝාතනය වෙන්නේ. මේක ඉතාමත් ඛේදනීය වෙච්ච තත්ත්වයක්. එනිසා මේක අපිට හරි දරන්න අමාරුයි. මගේ ප්‍රදේශයේ මේ ඉතිහාසය අලුත් කළා. ඉතින් මේ මරණය අපිට කොවිලේකවත් අනුමත කරන්න පුළුවන් කමක් නැහැ. ඔව් ඉතාමත් අහිංසක මන්ත්‍රීවරයෙක් අපේ කරු අමාත්‍යතුමා කිව්වාගේ එතුමාගේ හඬ තිබුණේ ගොවියාත් එක්ක ගොවියාට තෙල් ටික දෙන්න පොහොර අර්බුදයකට පොහොර අර්බුදයක සටන් කරන්න ඒ වගේම වතුර ටික බෙදා හරින්න ඒ වගේම ජලය ක්‍රමානුකූලව කළමනාකරණය කරන්න වාරිභාරක පද්ධතිය ගොඩනගන්න තමන්ගේ ප්‍රදේශයේ ජනතාව ගොවි ජනතාව වෙනුවෙන් සටන් කළා. අද ඔහු ජීවත් වෙලා හිටියානම් මේ වී මිලදී ගන්න නැති වෙලාවේදී ඔහු මොනතරම් සටනක් කරයිද කියලා අපිට පේනවා. ඔහු ඉතාමත් අහිංසක තමන්ගේ කාර්යභාර කරපු කෙනෙක්. ඊට නුදුරු දවසේ රාත්‍රියේත් මට කතා කරා. මම මේ වෙනකොට සෝමාවතිය ප්‍රදේශයේ හිටියේ. මට කතා කරලා කිව්වා හාමුදුරන්ට මම පණිවිඩය කියලා දෙනවා මන්තුමා ගිහිල්ලා හම්බ වෙන්න. හාමුදුරුවෝ කතා කරා කොහෙන්ද මේ ආපු අපේ ගම්පෙන් ආපු මන්ත්‍රීතුමා කවුද? එතුමා ඒ වටපිටාව ගොනු කරලා ඒ සෝමාවතිය වගේ විහාරස්ථාන හොඳින් කටයුතු කරපු තාමත් දැහැමි ගුණවත් හොඳම මන්ත්‍රීවරයෙක්. අපිට මේ මන්ත්‍රීවරු හැම කෙනාටම හොඳයි කියන්න පුළුවන් කමක් නැහැ. ඔව් සැබෑ මහජන නියුතෙක්. තමන්ගේ මහජනතාව වෙනුවෙන් පෙනී හිටපු අමංග මන්ත්‍රීවරයෙක් හොඳ ස්වාමියෙක් වෙනවා. ඔව් හොඳ පියෙක් වෙනවා. මහජනතාවට හොඳ මහජන නියුතෙක්. මේ ඛේදනීය තත්ත්වය මැයි මාසේ 9 වෙනිදා ගෝල්පේස් අරගලයට ගිහිල්ලා ඒ අරගල භූමියේ හිටිය අයට යම්කිසි කරදරයක් කළා නම් ඒක නීතිය අනුව ඔවුන්ට ඒ සාමකාමී පිරිසට පහර දුන්න එක කරන එක ඒ නීතිය පැත්තේ කටයුත්තක්. මටත් කියන්න සිද්ධ වෙන්නේ මේ රටේ ත්‍රිවිධ හමුදාවේ එහෙම නැත්නම් මේ රටේ පොලිසියේ කාර්යභාරය නොසලකා හරපු නිසා තමයි මේ කරු මන්ත්‍රීතුමා ඝාතනයට ලක් වෙන්නේ. මේ මන්ත්‍රීතුමාගේ ඝාතනය සිද්ධ වෙන වෙලාවේ නිට්ටොඹුව නගරයේ ඝාතන 3ක් සිද්ධ වෙනවා. එකක් තමයි ආරක්ෂකයා ඝාතනය වෙනවා. ඒ අරගලේ හිටිය කෙනෙකුත් ඝාතනය වෙනවා. ඒකට මේ 3 දෙනාම පියවරු වෙන්න පුළුවන්. මේ හැම කෙනාටම දරුවෝ ඉන්නව වෙන්න පුළුවන්. මේ හැම කෙනාටම වගකීමක් තියෙන අය. ඒ නිසා මේ සමාජයේ සිදු නොවිය යුතු කාරණා තමයි එදා සිද්ධ වුණේ. ඒ නිසා මම හැමතිස්සම එදත් කතා කරාම කිව්වේ මේක මං කොයිලේකවත් වරද පටවන්නේ අරගල කරුවන්ට. මොකද මං අරගල කරුවන්ට වරද නොපොටවන්නේ ඔවුන් ආවත් ජනපීඩනයක් තිබුණා. තෙල් ටික නැහැ, පෙට්‍රල් ටික නැහැ, ඒ වගේම විදුලිය කපනවා, දරුවට පාසල් ලබා ගන්න බෑ, පාසල් ටික බහලා මේ පණිවිඩය කියන්න තමයි ජනතාව ජන අරගලයක් පටන් ගත්තේ. ඒක සැබෑ ජන අරගලයක්. අපි ඒකට හිස නමන්නට ඕනේ. ඒ අරගලේ ජනතාව කිව්වද ඇහුම්කන් දෙන්නට ඕනේ. ඒක ආණ්ඩුවේ වගකීමක්. හැබැයි අභියෝග අරගෙන කැතිබොළු අරගෙන අරගල කරන්න එක අපිට අනුමත කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මේ ඝාතනය වෙච්ච වෙලාවේ මේ අරගලගාමී තත්ත්වයක් අපේ ප්‍රදේශයේ තිබුණා. යම් පිරිසක් අපේ ප්‍රදේශයේ ජනතාව අපේ ඒ නිට්ටොඹ නගරයට නිට්ටොඹ විතරක් නෙවෙයි අවට පිටින් ජනතාව ඒකරාශී වුණා. ඒකරාශී වෙච්ච තැන කවුරු හරි පිරිසක් මේකට නායකත්වය දුන්නා. ගහන්න ඕන, කොටන්න ඕන, ගිනි තියන්න ඕන, මරන්න ඕන කියන තැන. හැබැයි මේ කිසි කෙනෙක් මේ වෙනකන් ඒ පණිවිඩය දුන්න අය මේ අත්අඩංගුවට අරගෙන නැහැ. වුන් කවුද කියන්නවත් අපිට නිරාවරණය වෙලා නැහැ. හැබැයි දැන් 25ක් අත්අඩංගුවට අරගෙන තිබෙනවා. මේ අත්අඩංගුවට තිබෙන්නේ මේ ඝාතනයට සම්බන්ධ අය කියලායි කියන්නේ. හැබැයි තියෙන ඛේදවාදිය තමයි ඒ වෙලාවේ කාගේ හරි උස්සගැන්වීමට මේ අය යම් දෙයකට පෙළඹුණා වෙන්න පුළුවන්. අද ඒ දරු පවුලු දුක් විඳිනවා. අපේ ඝාතනය වෙච්ච කරු මන්ත්‍රීතුමාගේ බිරිඳට ඒ දරුවන්ට තිබෙන ශෝකය, ඒ වගේම ඒ හරහා ඇතිවෙච්ච ඝාතනයේදී තමන්ගේ ආරක්ෂකයා ඝාතනය වෙනවා. ඒ අරගලකරුවෙකුත් ඝාතනය වෙනවා. මේ හැමෝගෙම දරුවන්ට තාත්තා කෙනෙක් නැහැ.
තමන්ගේ බිරිඳට ස්වාමියෙක් නැහැ. මේක නෙමෙයි සැබෑ අරගලය වෙන්නට ඕනේ. අද අත්අඩංගු ගත්ත අයගේ දරු පවුල් වල අම්මලා තාත්තලා දරුවෝ ඒ අයගේ බිරිඳවරු මොනතරම් කම්පාවට ලක් කරනද පවුල් 30ක් වගේ ප්‍රමාණයක්. මේක නෙමෙයි අරගලය වෙන්නට තිබුණේ. අරගලය වෙන්න තමයි අපේ සැබෑ අරගලය ජයග්‍රහණය කරවන්න, අපේ ජන ජීවිතය යථාවත් කරන්න, තෙල් පොලිම නැති වෙන්න, ඒ වගේම පෙට්‍රල් පොලිම නැති වෙන්න, ගෑස් ටික ලැබෙන්න, දරුවා පාසල් යවන්න අපිට අරගලය ඊට වඩා සාමකාමී කරන්න තිබුණා. කොතන හරි වැරද්දක් වෙනවා. මගේ කියවීම ඊට වඩා වෙනස් ගරු කතානායකතුමනි, අරගලය සිද්ධ වුණා. එවුන්ගේ අපේ මන්ත්‍රීතුමාට පහර දුන්නා, අපි ඒක දැක්කා. ඒ වගේම අරගලකරුවෙකුට ආරක්ෂක මහත්මයා වෙඩි තියන ඔහුව බේරගන්න, ඒක ඔහුගේ රාජකාරිය. ඔහු මරණයටපත් වෙනවා. මේ සිද්ධි දහමේ අවසන් වෙනවා. අවසන් වෙලා විනාඩි 25 30ක් මේ සිද්ධිය නැවිච්ච වෙලාවකදී ආරක්ෂක තත්වයන් තුල ආරක්ෂක හමුදාව මෙහෙම මන්ත්‍රීවරයෙකුට නිට්ටොම නගරේ කලබලකාරී තත්වයක් අපි දෙන්න ආරක්ෂාව සපයන්නට ඕනේ. අපේ ඒ තිබුණු පොලිස් ස්ථානයේ හෝ ඒ පොලිස් නිලධාරීන් ක්‍රියාත්මක වුණා නම් පැය භාගයකට පස්සේ මේ මන්ත්‍රීවරයා ඝාතනය වෙන්න විදියක් නැහැ. මම කියන්නේ ඝාතකයේ නිට්ටොම නගරයේදී පහරක් වෙලා මන්ත්‍රීතුමා ඝාතනය වුණා නම් එක සිද්ධියක්. විනාඩි 25කට පස්සේ රෙදි රෝලක හැංගිලා හිටපු මන්ත්‍රීතුමා ගෙනල්ලා ගහලා ඝාතනය කරපු තව සිද්ධියක්. මේකට ඒ අරගලකරුවන්ට වඩා මං වගකීම් පවරන්නේ ආරක්ෂක අංශ, පොලිස් නිලධාරීන්, පොලිසිය, හමුදාව ක්‍රියාත්මක වුණා නම් අද අරගලකාරයන්ගේ පෞල් ජීවිතවල ඉන්න අයටත් අයගේ දරුවන්ට දුක් විඳින්න වෙන්නේ නැහැ. උන් මේ වගේ දෙයකට පෙළඹෙන්නේ නැහැ. ඒ වගේම මන්ත්‍රීතුමාගේ ඒ අයගේ පෞල් වලටත් ඒ අගෞරවය සිද්ධ වෙන්නේ නැහැ. ඒ අයට සමහරට පහර ගහලා තුවාලයක් වෙලා ඒ සිද්ධිය හමාර වෙන්න තිබුණා. හැම පාර්ලිමේන්තුවේ හැම මන්ත්‍රීවරුන්ගම යම් කාරණා සිද්ධ වුණා. මේ අවුරුදු 20ක් දේශපාලනය කළා පුරා කොමිට උඹ බං කියලා කතා කරන්නේ නැති මටත් හානි කරාවිල්ලා. අපිටත් ඕන තරම් චෝදනා කරා. විවිධ පීඩන ගෙනාවා. හැබැයි ඒ වගේ අපේ කරු මන්ත්‍රීතුමාට ඔලු පළලා දෙවුණා, දත් කල්ලා දෙවුණා, අතවල් අත්පය කල්ලා දෙවුණා. අපේ අත්තන කලාසනේ ප්‍රාදේශ සභාවේ සභාපතිතුමාලා මන්ත්‍රීවරු හැම කෙනාටම යම් සිද්ධි වුණා. අපි ඒවට වෛර කරන්නේ නැහැ. සිද්ධියක් සිද්ධ වුණා. ඒ සිද්ධියට මුහුණ දෙන්න සිද්ධ වුණා. මේ අපේ එකට අනුමාන කරනවා නම් එදා මැයි 9 වෙනිදා අපි ගෝල් පේස් එකට අපේ කණ්ඩායමක් ගියා කියලා ඒකට යම්කිසි සාධාරණයක් ඒ අය කතා කරනවා වෙන්න පුළුවන්. හැබැයි ඒ අරගලකරුවන්ටත් හිතන්න දෙමුණා මේ අරගලකරුවන් මේ මැයි 9 වෙනිදා කොළඹ සිද්ධියක් වෙනවා නම් ඒ සිද්ධිය වෙන සුළු වෙලාවකින් අතුගෝල මන්තුමා නිට්ටමුඩ එන්න විදිහක් නැහැ. ඔව් ඒ අරගලයට ගිහිල්ලා ඒ අරගල භූමියට හෝ වෙනත් භූමියකට ගිහිල්ලා කෙනෙකුට පහර දුවිලා ප්‍රචණ්ඩකාරී මන්ත්‍රීවරයෙක් නම් ඒ වෙලාව තුල උඩ නිට්ටමුඩ එන්න තරම් වේලාවක් තියෙන්නේ නැහැ. එහෙනම් ඔය නිට්ටමුඩ එන්න ඕන හවස 3ට 4ට විතර. හැබැයි ඔව් ඊටමත් කලින් තමන්ගේ ගමේ මලකයක් තියෙනවා අනිවාර්යයෙන් යන්නට ඕන කියලා ආව මිනිස්සුන්ට තමයි මේ ඛේද ජනක සිද්ධ වුනේ. මම මේ සිද්ධිය හරහා මම කියන්නේ අපේ අත්තනගල ආසනේ අපිට තිබුණු යම්කිසි ගෞරවය යම්කිසි වෙලාවකට එතෙන්දී වුණාම අපිට ලොකු තියෙන කම්පනයක්. ඒ වගේම මේවට සම්බන්ධ වුණා දැන හෝ නොදැන අපේ ප්‍රදේශයේ ජනතාව. ඒ පවුල් වල දරුවද දුක් විඳිනවා. ඒ අයගේ දෙමව්පියෝ දුක් විඳිනවා. ගරු මන්ත්‍රීතුමා මේ සමාජයේ තාමත් නියතකාමී, ඊටමත් සාධාරණ යහපත් මහජනයෝදෙක් විදියට මේ සමාජයේ ගෞරවය ලබන්න තියෙන ඊටමත් සුදු පාට නැසල් නැඳ මැදලා තාමත් අහිංසක පුජ්‍යලයක් වශයෙන් මේ පාර්ලිමේන්තු නියෝජනය කළ සැබෑ ජනවරම ආරක්ෂා කරපු මන්ත්‍රීවරයෙක් වශයෙන් එතුමාට මේ වෙච්ච දේ අපි හෙලා දකින්නට ඕනේ, ශෝකය ප්‍රකාශ කරන්නට ඕනේ. ඉතින් අපි හිතනවා එතුමාගේ పూర్ව භවයකදී වෙච්ච යම්කිසි වැරද්දක් මේ ආත්මයේදී එතුමාට සිද්ධ වුණා වෙන්න පුළුවන්. නමුත් ඒ අපිට කොවිලයකවත් අනුමත කරන්න බෑ. එතුමාගේ ඝාතනය තාමත් අපි හැමෝටම ශෝකය ගෙන දෙන කාරණාවක් වුණා. ඒ නිසා මම දීර්ඝව කතා කරන්නේ මින් ඉදිරියටවත් මේ රටේ විධායකයෙ තියෙනවා, ව්‍යවස්ථාදායකයෙ තියෙනවා, ඒ වගේම අපිට තියෙනවා ඒ අවශ්‍ය බලතල. මේ සියල්ල තිබිද්දිත් මේ ආණ්ඩු බලය තිබිද්දිත් එහෙම නැත්නම් විපක්ෂ වේවා ඒ මොන දේ වුණත් රටක මිනී මරන්න කාටවත් අයිතියක් නැහැ. ඒ වගේම නීති අතර ගන්න කාටවත් අයිතියක් නැහැ. අපි හැමෝම මේ රටේ නීතියට එකඟ වෙන්නට ඕනේ. ඒ අනුව අපේ තියෙන ප්‍රශ්න, අපේ තියෙන ආවේගයන්, අපේ තියෙන ගැටලු අපි එක්ක සාකච්ඡා කරලා එක්ක අපි හඬ නගලා සාමකාමී විසඳ ගන්න හැරෙන්න ජීවිතවලින් ඒ විසඳ ගන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා අවසානයේ අරගලය හමාර වුණා.
ඒ අරගලේ හමාරනකොට අවසානයේ ඉතිරි අපිට කියවන්න සිද්ධ වුණේ අපිට මන්ත්‍රීවරයෙක් අහිංසක කෙනෙක් ප්‍රචණ්ඩ මන්ත්‍රීවරු ඉන්නවා විවිධ අය ප්‍රචණ්ඩ කෙනෙක් මේ ඒ වගේම සමාජ විරෝධී කෙනෙක් එහෙම වුණා නම් අපිටත් මේ ශෝකය ප්‍රකාශ කරනකොට යම්කිසි හිතන්න තිබුණා. හැබැයි අපේ හෘද සාක්ෂි අපිට වද දෙනවා මේ ඝාතනය වෙන්නේ අපේ පන්තියේ අහිංසක මන්ත්‍රීවරයෙක් නේද? මේ දේ මතු අනාගතයේ යම් දවසක මේ සමාජය තුළ සිදු නොවේවායි මම ප්‍රාර්ථනා කරමින් අත්නගල ආසනේ තුම නගරයේදී එතුමාගේ ඝාතනය වීම සම්බන්ධයෙන් අපි එතුමාට මගේ ගෞරවයත් ශෝකයක් අපේ ප්‍රදේශයේ ජනතාවගේ ශෝකයක් ප්‍රකාශ කරමින් එතුමාට අපේ ආගමේ දහමේ හැටියට ඔබ අපි හැමෝම සියලු මේ අපි බෞද්ධ වශයෙන් දාන සීල භාවනාදී ත්‍රිවිධ පුණ්‍යක්‍රල යෙදෙන අය අපි හැම කරනවා නම් යම් ක්‍රියාවක් මේ මහජන මන්ත්‍රී ධූරය පදනම් කරගෙන මැදිහත් කරලා ඒ හැම කුසලයක්ම අපේ කරු මන්ත්‍රීතුමාට අනුමෝදන් වෙමින් එතුමා භවයකදී මෙවන් නකල් මරයකට පත් නොවි ඔහු මේ යම් භවක උපදිනවා නම් මේ වගේ සත්ජුණවත් යහපත් පුරුෂයෙක් ඉපදලා ඒ හැමෝටම ආදර්ශමත් ජීවත් වෙයි කියලා ප්‍රාර්ථනා කරමින් එතුමාට නිවන් සුව පතමින් මානියට වෙනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ගරු මන්ත්‍රීතුමනි. ගරු ජයරත්න හේරත් මැතිතුමා. මුළු සිරුර හොබන ගරු මන්ත්‍රීතුමනි, අද මේ සභාවේ අපි සාකච්ඡා කරන්න වෙලා තියෙන්නේ ඊටාම සෝචනීය සහ කනගාටුදායක අභාවයක් පිළිබඳව. සම්පකාරිකයෙක් පළාත් සභාවේ මහජන නියෝජිතෙක් විදිහට වාර කිහිපයක් කටයුතු කරලා පහුගිය මැතිවරණ පාර්ලිමේන්තුවට පැමිණිච්ච අමරකීර්ති අතුකෝරළ මැතිතුමා ඊටාම නින්දිත විදිහට පහුගිය මැයි 9 වෙනිදා ඝාතනය කෙරුවා. මං හිතන්නේ මේ සභාවේ කර්මන්තුමල්ලා කිව්වා වගේම මෙතුමා වචනේ පරිසමාප්තාර්ථයෙන්ම නිර්හංකාර අහිංසක හැබැයි මිනිස්සෙක්. එතුමා මං හිතන්නේ කුරා කුඹුවකටවත් කරදරයක් කරපු මිනිස්සෙක් නෙවෙයි. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ගොවි ජනතාවගේ මිත්‍රයෙක් විදිහට ඒ පිරිසත් එක්ක කටයුතු කරලා ඒ දිනාගත්ත මහජන ප්‍රසාදය තමයි මේ ගාමිණී අතුකෝරළ මැතිතුමා පාර්ලිමේන්තුවට පියමන් කරන්නේ. මෙතුමා ඝාතනය කිරීම ප්‍රජාතන්ත්‍රවාදයට එල්ල කරු මරු පහරක්. මෙතුමාගේ අභාවයේ සිද්ධ වෙලා ඊට පහවදා උදේ මම පොළොන්නරුව එතුමාගේ නිවසට ගියා. ඒ නිවසට ගිහිල්ලා එතුමාගේ ආදරණීය බිරිඳ දරුවා අසල්වැසියොත් එක්ක මම සැලකිතු වෙලාවක් කතා කරගෙන හිටියා. ඒ පවුලේ උදවිය අසල්වැසියෝ කියනවා පොළොන්නරුව දිස්ත්‍රික්කයේ මැතිවරණයට මං හිතන්නේ අඩුවෙන්ම වියදම් කරලා පාර්ලිමේන්තුවට ආපු මන්ත්‍රීවරයා කියලා කිව්වා. එතුමා මහජනයාත් එක්ක ඊටාම ලෙන්ගතු මිත්‍රයෙක් විදිහට හිටියයි කියන එක අපිට පෙන්නුණා. මේ පහුගිය කාල සීමාව මං හිතන්නේ ඇතිවෙච්ච තත්ත්වයන් මේ සියල්ලට මං හිතන්නේ මූණ දුන්නේ අවසානයේ ප්‍රතිඵලය උනේ අමරකීර්ති අතුකෝරළ මැතිතුමාගේ මිය යෑම. මේක කිසිසේත්ම අපිට අනුමත කරන්න පුළුවන් කාරණේකුත් නෙවෙයි. මේක කිසිසේත් මං හිතන්නේ සුළුෙන් සැලකිය යුතු කාරණයක් නෙවෙයි කියන මතක් කරන්න ඕනේ. ලංකා දේශපාලන ඉතිහාසය ගත්තාම උතුරු නැහිර දමිළ නායකයෝ මං හිතන්නේ ඇල්බර්ට් දොරයප්පා යාපනයේ නගරාධිපතිතුමාගෙන් පටන් අරගෙන අමරිතලිංගම් විපක්ෂ නායකතුමාගෙන් ගිය ගමන් මගේ මං හිතන්නේ මේ රටට ඊටාම ප්‍රයෝජනවත් ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනයේ ඊටාම චරිතවත් හිටපු දෙමළ නායකයෝ මං හිතන්නේ 16කට වැඩි පිරිසක් LTT ක්‍රියාකාරකම් තුල ඔවුන් තනතුරුදාරින් විදිහට මිය ගියා. ඒ වගේම දකුණේ ඇතිවෙච්ච නොසන්සුන්තාවයේ ප්‍රතිඵලයක් විදිහට මේ පාර්ලිමේන්තුවට ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමාගේ යුගයේ බෝම්බ ගහනවා. ඇතුළත් මුද්දේ ඇමතුමාලා ඇතුළු පිරිසක් තුවාල ලබනවා. අකුරැස්සේ මන්ත්‍රීතුමා මිය ඇදෙනවා. අපේ පළාත්වල පළාත් සභා මන්ත්‍රීවරු මං හිතන්නේ සැලකිය යුතු පිරිසක් මිය ගියා මරලා දැම්මා. මං හිතන්නේ මේකද ගෝත්‍රික තත්ත්වයක්ද කියන එක අපිට අහන්න වෙනවා. මහජනතාවගේ කැමැත්ත දිනාගෙන මහජනතාවගේ ප්‍රසාදයත් එක්ක තමන් ඒ ආයතන නියෝජනය කරනවා මිසක් මිනිස්සුන්ට ගහලා මරලා ගෙවල් ගිනි තියලා
පුලුස්සලා මං හිතන්නේ මේවා කරන්න පුළුවන් කමක් නැහැ. මේකෙන් අපි ලෝකයට පෙන්눔 කරන්නේ අපේ තියෙන මෙලෙච්ඡතේ සහ අපේ තියෙන තිරසංකම තමයි අපි ලෝකෙට පෙන්눔 කරන්නේ. අර පාකිස්තානයේ කම්මලක වැඩ කරපු අපේ සිංහල කළමනාකරුවෙක් පාකිස්තානයේදී ඒ ගෝත්‍රික ජනතාවක් විදිහට මෙලෙච්ච විදිහට මරලා දැම්මට පස්සේ අපි ඒ ගැන කම්පා වුණා. අපි ඒ ගැන නොයෙක් වචන පාවිච්චි කරුවා. මෙහෙම මිනිස්සු මරන්න පුළුවන්ද කියලා. හැබැයි එහෙම කියලා වැඩි දෝහක් යන්න හම්බුනේ නෑ. ඒ දිස්ත්‍රික්කෙම ගම්පහ දිස්ත්‍රික්කෙම තමයි අතුකෝරළ මැතිතුමත් ඊටත් වැඩිය නීච විදිහට මරලා දාන්නේ. මං හිතන්නේ මේ කාරණා පිළිබඳව කතා කරනකොට මේකට රජයක් විදිහට අපි වග කියන්න වෙනවා. පොලිසිය නීතිය හා සාමය ආරක්ෂා කරන්න ඉන්න පොලිසිය ඔවුන්ගේ වගකීම් හරියාකාර විශ්ව කෙරුවද කියලා අපි දැන් පසුවිපරමක් කරන්න වෙනවා. ඒ වගේම 69 ලක්ෂයක් ඡන්දෙ දීලා මේ රටේ බලයට පත් කරපු ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාටත් වගකීමක් තියෙනවා මේ රටේ නීතිය හා සාමය සුරක්ෂිත කරන්න. මේ ඇතිවෙච්ච කලහකාරී තත්ත්වයන් තුළ සාමය මේ රටින් තුරන් වේගන යනකොට එතුමාට විධායක ජනාධිපතිවරයා විදිහට සේනාධිනායකයා විදිහට එතුමාට මහජන ආරක්ෂක පනතේ නියෝග ක්‍රියාත්මක කරන්න ත්‍රිවිධ හමුදාව කැඳවන්න ඒ අවශ්‍ය බලතල දීලා ඒගොල්ලෝ පිටත් කරන්න එතුමාටත් වගකීමක් තියෙනවා. මේ සියල්ල හරියාකාර කරුණාද කියලා අපිට ප්‍රශ්නාර්ථයක් තියෙනවා. මං හිතන්නේ අපි අවසානයේ 8 වෙනිදා රාත්‍රියේ පොලිසිය ඇඳරි නීතිය දැම්ම පොලිසිය ඇඳරි නීතිය කියලා එකක් රටේ එහෙම නීතියක් රටේ නෑ. ඒවා කට කතාවට අපි ඒ පොලිසිය වල උදවිය පාවිච්චි කරාට ඒක නීතියක් එක්ක එකඟ නෑ. මට මං හිතන්නේ විවිධ සංවිධාන ඇමරිකන් තානාපති කාර්යාලය ඒ වගේම විවිධ සංවිධාන මං හිතන්නේ කරපු බලපෑමත් එක්ක පොලිස් ඇඳරි නීතියත් එදා උදේ අවසන් වෙනවා. ඒ වෙලාවේ ඇඳරි නීතිය දාලා මේ රටේ නීතිය හා සාමය සුරක්ෂිත කරන්නට මං හිතන්නේ අපි වග බලා ගත්තා නම් අමරකීර්ති අතුකෝරළ මැතිතුමා තවමත් ජීවමානව අපිත් එක්ක මේ පාර්ලිමේන්තුවේ ඉන්නවා කියන එක තමයි මගේ විශ්වාසය. ඒ නිසා මෙතුමගේ අභාවයේ පිළිබඳව අපි බරපතල විදිහට කනගාටු වෙනවා වගේම එතුමගේ අභාවයෙන් මං හිතන්නේ ආදරණීය බිරිඳ දරුවා එතුමගේ ඥාති මිත්‍රාදී මං හිතන්නේ බරපතල විදිහේ අපහසුතාවයකට අහිංසක තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඔහුගේ ඇවෑමෙන් ඒ සියල්ල මං හිතන්නේ යථා තත්ත්වයට පත් කරන්න කෙනෙක් නැහැ. ඒ නිසා මේකෙන්වත් අපි පාඩමක් ඉගෙනගෙන මේ මහජන නියෝජිතයෝ මරන්න කපන්න කොටන්න යන මේ ආදම තිරිසන් යුගයේ මං හිතන්නේ මේ රටෙන් අවසන් කරන්න කාලය ඇවිල්ලා තියෙනවා. අපේ පිළිගත් දේශපාලන පක්ෂවල නායකින්ට මං මතක් කරන්න ඕන බලය සඳහා මං හිතන්නේ මේ රට කරවපු සහ කරන්න බලාපොරොත්තු වෙන උදවිය යම් යම් කණ්ඩායම් එක එකතු වෙලා මේ බලය උරගා බැලීම සඳහා මං හිතන්නේ මේ නොහික්මුණු කණ්ඩායනුත් එක්ක ඒගොල්ලෝ අතකොළුවක් විදිහට පාවිච්චි කරලා ඒගොල්ලන්ගේ උරහිය උඩා පය තියලා බලයට එන්න උත්සාහ කරන පිරිස වලට මතක් කරන්න තියෙන්නේ මේක තමුන්නාන්සේලාට මං හිතන්නේ සමස්තයක් විදිහට පක්ෂ විපක්ෂ සියලු දේශපාලන පක්ෂ වලට විශාල අනතුරක් කියන එක මතක් කරන්න ඕන. ඒ නිසා අපි අතරින් අපිත් එක්ක සැලකියුතු කාලයක් පාර්ලිමේන්තුවේ හිටපු අමරකීර්ති අතුකෝරළ මැතිතුමාගේ අභාවය පිළිබඳව අපේ සාක්ෂි සංවේගය ඒ ආදරණීය බිරිඳ දරුවන්ට ඥාතීන්ට ප්‍රකාශ කරන අතරේ පහුගිය භීෂණ ඒ කාල මයි 9 වෙනිදා ආරම්භ වෙච්ච කාල සීමාව තුළ මේ රටේ මං හිතන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 70 ගානකට ආසන්න පිරිස ගෙවල් දොරවල් ගිනි තිබ්බා. මේක ප්‍රජාතන්ත්‍රවාදී නෙවෙයි. මේකට අපි කවුරුත් සතුටු වෙන මිනිස්සු නෙවෙයි. ඒ නිසා මේ සියල්ල හෙලා දකින්න අතරේ අමරකීර්ති අතුකෝරළ මැතිතුමාට නිවන් සුවත් වේවා කියලා ප්‍රාර්ථනා කරන බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමාට. ගරු ඩී.ජේ. සෙනවිරත්න මැතිතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පහුගිය
මැයි මාසේ 9 වෙනිදා අපි සියලු දෙනාගේම හදවත් කම්පනයට පත් කරමින් ඝාතනය වෙච්ච අමරකීර්ති අතුකෝණමතුමාගේ මරණය සම්බන්ධව ශෝක පරණ කරන අවස්ථාවේ වචන කිහිපයක් කතා කරන අවස්ථාව ලැබෙනගෙන මම සතුටුයි. අත වශයෙන්ම මේ මන්ත්‍රීතුමා මම ආණ්ඩු පක්ෂයේ ඉන්නකොට මගේ ආසනයට පිටිපස්සේ ආසනෙ හිටියේ. බොහොම නිර්හංකාර නිමිච්ච පුජ්‍යලේ. බොහෝ විට එතුමා පාර්ලිමේන්තුවේ කතා කරන්න බලාපොරොත්තු වෙන වෙලාවල් වලදී එතුමා කතාව සකස් කරන්න ඇවිල්ලා මේ කතාව මට දෙනවා. එමෙතුමා මේක බලන්නකෝ කියලා. අත වශයෙන්ම තවත් කෙනෙකුගේ අදහස් අහලා තමුන්ගේ කතාව නිවැරදි කරගෙන වඩා අංග සම්පූර්ණ කරගන්න තරම් නිහතමානීකමක් එතුමාට තිබුණා. එතුමා කලබලකාරයෙක් නෙවෙයි. එතුමා මුරණ්ඩු කෙනෙකුත් නෙවෙයි. හොඳින් කතා කරලා හොඳින් කරුණු තීරුම් කරගන්න ඒ කරුණට අහුම්කම් දෙන්න නැමියාවක් තියෙන චරිතයක් කියන එක කියන්නට ඕන. එතුමා කවුතර ප්‍රදේශයේ ඉපදිලා ඊට පස්සේ කොළඹ අධ්‍යාපනය ලැබලා ඊට පස්සේ උතුරුමැද පළාතට ගිහිල්ලා පොළොන්නරුවේ එතුමා පොදු කටයුතු වල සමාජ කටයුතු වල යෙදුණා. ඒ කාරණේ අපි දැන් හොඳින් දන්නවා. එතුමා පළමුවෙන් මම හිතන්නේ සිංහ සමාජයේ සභාපති ධූරයට පත් වෙලා ඒ ප්‍රදේශවල තියෙන දුප්පත් මිනිසුන්ට නැති බැරි මිනිසුන්ට ඒ වගේම නොයෙක් හේතුන් නිසා රෝගී තත්ත්වයට පත් වෙන මිනිසුන්ට ප්‍රතිකාර ගන්න පහසුකම් සලස්වන වැඩපිළිවෙල සිංහ සමාජය හරහා කළායි කියලා මටම කිව්වා. එතකොට විශේෂයෙන්ම වකුගඩු රෝගීන් විශාල වශයෙන් ඉන්නවා. ඒ අයට ප්‍රතිකාර ලබා දෙන්න පුළුවන් ආකාරයට එතුමා සිංහ සමාජය හරහා කටයුතු කළා කියලා කිව්වා. ඒ වගේම එතුමා පළාත් සභාවට පළමුවෙන්ම තරඟ කළා. තරඟ කළා ඡන්ද 13000කින් ජයග්‍රහණය කරලා ඊට පස්සේ අවුරුදු 5ක් ගියාට පස්සේ 2012 දී එතුමා නැවත තරඟ කරලා ඡන්ද 26000කින් දීලා. ඒ අතරතුර තමයි අර සූර්යආච්චි නියෝජ්‍යමතුමාගේ පෞද්ගලික ලේකම් වශයෙන් එතුමා කටයුතු කළා. මේ ආකාරයට ඉතා පුළුල් සේවාවක් එතුමාට කරන්න පුළුවන්කම ලැබුණා. ඒ සේවාව කරන්න පුළුවන් තනතුරු ගණනාවකුත් එතුමා ලැබුණා. ඒ වගේම ජනතාවට ඉතා කිට්ටුවෙන් එතුමා හිටියා. ඒ නිසාම තමයි එතුමට පෞගේ 2020 පවත්වූ මැතිවරණයේදී ඡන්ද 40000 ගණනක් අරගෙන පොළොන්නරු දිස්ත්‍රික්කයෙන් ජයග්‍රහණය කරන්න පුළුවන්කම ලැබුණා. එතුමා මේ තත්ත්වය තේරුම් ගත්ත ජනතාව සමග කිට්ටුවෙන් මම හිටපු නිසා තමයි මට හැම මැතිවරණයකින්ම ජයග්‍රහණය කරන්නත් ඒ වගේම අද මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා මට වාඩි වෙලා ඒ ජනතාව වෙනුවෙන් ඒ දිස්ත්‍රික්කයේ පොළොන්නරු දිස්ත්‍රික්කයේ ඒ වගේම රටේ ජනතාව වෙනුවෙන් කටයුතු කරන්න පුළුවන්කම ලැබුණේ කියලා. ඉතින් එදා මැයි මාසේ 9 වෙනිදා එතුමාට පක්ෂෙන් ඉල්ලීමක් කළා එන්න කියලා කොළඹට. පක්ෂයේ ඉල්ලීම අනුව එතුමා කොළඹට ඇවිල්ලා ඒ පක්ෂේ රැස්වීමට කැඳවලා එතුමා රැස්වීමෙන් පස්සේ ගෙදර යන්න ගියා. එතුමාට ඉක්මනට යන්න ඕනකම තිබුණා. ඒක අපිට දැනගන්න ලැබුණේ. එතුමා ඔය ගෝල් ෆේස් එකේ තියෙන ගැටුම් වලට සහභාගී වෙන්න ගියේ නෑ. අර ඉස්සෙල්ලා කතා කරපු මන්ත්‍රීතුමා කිව්වා වගේ මේ අරගලයේ එක්තරා විදියක සාධාරණ හේතුන් නිසා ආරම්භ වුණා කියලා කියන්න පුළුවන්. මොකද ඒ වෙලාව වෙනකොට රටේ ජනතාවට පාට බැහැලා ගමනක් යන්න බෑ. ඩීසල් ටික නෑ, පෙට්‍රල් ටික නෑ. ගෙදර උයන්න පියන්න ගෑස් ටික නෑ. ඒ වගේම බඩු මිල ආසුසුර නගිනෝ. මේ නිසා සමාජයේ නොඑක් තරාතිරම් වල මිනිස්සු මේ අරගලයට එකතු වුණා. එකතු වෙලා යම් උද්ඝෝෂණය කළා. ඒගොල්ලන්ගේ තියෙන වේදනාව පිට කරගන්න සමහර අය එකතු වුණා. ඒ වගේම ආණ්ඩුවට බලපෑම් කරන්න සමහර අය එකතු වුණා. නමුත් මේක වැරදි මාවතකට සමහර අය ගෙනිච්චා. ඒ අයට වොමනා වුණා තමුගේ දේශපාලන පරමාර්ථ ඉෂ්ට කරගන්න මේ අරගලේ පාවිච්චි කරා. ඒ අයට වොමනා වුණා තමුගේ අතකොළු කරගන්න මේ අරගලේ ඉන්න අය. ඒ වගේම මේ අරගලයට සම්බන්ධිත සමහරව දුවේ මේක ව්‍යාපාරයක් කරගත්තා. ඒ අය නොයෙක් තැන් වලින් අරමුදල් එකතු කරගෙන තමුගේ බැංකු ගිණුම් වල දාගෙන තියෙනවා කියලා අද අපිට දැනගන්න තියෙනවා. ඉතින් මේක නිසා හොඳ චේතනාවකින් එදා ආරම්භ කරපු අය අරගලය තමුන්ගේ දුක් ගැනවිලි පාලකින්ට දැනෙන විදියට ප්‍රකාශ කරන්න ආරම්භ කරපු අරගලය වැරදි පත්යකට ගියා. ඒ කොහොම නමුත්
මේ මන්ත්‍රීතුමා එදා ඒ අරගලවලට පහර දෙන්න ගිහිලා නැහැ. එතුමා ඉතා ඉක්මනට පොළොන්නරුවට යන්න ගියා කුණෑගල හරහා. නිට්ටඹුවේදී තමයි මේක සිද්ධ වුනේ. නිට්ටඹුවේදී එතුමාටත් එතුමා සමග ගමන් කරපු අයට පහර දීලා වාහනයට පහර දීලා ඒ වෙලාවේ ආරක්ෂක නිලධාරියා තමුගේ රාජකාරිය කරලා තියෙනවා. මොකද තමුන්ට බාර වෙච්ච වගකීම ඉෂ්ට කිරීම තමයි ඔහුට තියෙන්නේ. මොකද ඒ වෙලාවේ පහර දීමට ලක් වෙච්ච මන්ත්‍රීතුමා බේර ගන්න ඔහු වෙඩි තියලා. ඒක මං හිතනවා ඒක නීත්‍යානුකූලයි. ඔහු රාජකාරියට යොදවලා තියෙන සඳහා තමුන්ගේ ඒ මන්ත්‍රීතුමාගේ ජීවිතය බේර ගන්න. එතකොට ඊට පස්සේ ආරක්ෂාව සකා දීුවා. ආරක්ෂා වෙනුවෙන් ඒගොල්ලෝ මගහැරලා ගියා. ඒ ස්ථානේ මගහැරලා ගියා. මගහැරලා ගිහිල්ලා මන්ත්‍රීතුමාත් ඔහුත් මහල් නිවාසික හැංගිලා ඉන්නකොට ඔහුව දැකලා ඇදගෙන ඇවිල්ලා අමානුෂික ලෙස පහර දීලා මැරුවා. මේක ඉතාමත් අමානුෂික දෙයක්. ඒ මන්ත්‍රීතුමාට පාර යන්න අයිතියක් තියෙනවා. එතුමාගේ වාහනෙන් එතුමා ගියා. නමුත් ඔහු මන්ත්‍රීවරයෙක් බව දැනගත්තට පස්සේ තමයි ඌට පහර දීලා ඌව මැරුවේ. ඒකට මෙවැනි තත්ත්වයකට මේ රටපත් වුණා. මොකද ප්‍රධාන වශයෙන්ම මෙතෙන්දි කිව්වා වගේ ආරක්ෂක අංශ මේ රටේ මේකට වයි කියන්නට ඕනේ. එදා රටේම ආරක්ෂා බිඳ වැටිලා. එදාම රටේම ආරක්ෂා බාරව හිටපු පොලිසිය වෙන්න පුළුවන්, හමුදා වෙන්න පුළුවන්. බොහොම අක්‍රීය තත්ත්වයට වැටුණා. ඒ අක්‍රීයතාවය නිසා තමයි මේ අහිංසක ජීවිත නැති වුනේ. මේ මන්ත්‍රීතුමාගේ ජීවිතේ නැති වුනේ. එතෙන්දි මට දැනගන්න තිබුණා මන්ත්‍රීතුමාට ගෙනහැල්ලා එතුමාට පහර දෙනකොට එතන පොලිසිය නිලධාරීන් කීපෙනෙකුත් ඒ අසඩ ඉන්නලා තියෙනවා. නමුත් ඒ කිසිම කෙනෙක්ගෙන් ඒ පහර දෙන උදවියට අවහිරයක් වුණේ නැහැ. මේක ඉතාමත්ම සොයා බැලිය යුතු කාරණයක්. ඊළඟට කාරණය තමයි නියෝජ්‍ය කතානායකතුමනි මේ මරණය සම්බන්ධව මූලික පරීක්ෂණ මහේස්ත්‍රාත් උත්සාහවිදි කරනකොට අධිකරණයේ සමහර නිලධාරීන් හැසිරිච්ච ආකාරය මෙතෙන්දි කිව්වා ඒ අදා උසාවියට අධිකරණයට ගිහිල්ලා මේ පරීක්ෂණ වලට සහභාගී වෙන්න නැත්නම් ඒ අවස්ථාවේ කටයුතු වලට සහභාගී වෙච්ච නීතිඥ මන්ත්‍රීතුමෙක් විදිහින් ප්‍රකාශ කළා වූ කන් වලට ඇහිච්ච දේවල් දැසට දැකපු දේවල් අපි කනගාටු වෙනවා. අපේ අධිකරණයේ එවැනි තත්ත්වයක් උදා වීම ගැන. ඒ වෙලාවේ ඒ පරීක්ෂණ කරපු නිලධාරීන්ට ඊටාත්ම අනවශ්‍ය විදියට ඔවුන්ව පීඩනයට පත් වෙන විදියට ප්‍රශ්න කරලා තියෙනවා අධිකරණයේ. ඒ වගේම සාධාරණ අපක්ෂපාත පරීක්ෂණයක් නොකරන තත්ත්වයක් එදා තිබුණා. ඒ මන්ත්‍රීතුමා ඇවිල්ලා ඒක වාර්තා කළා. මේ ගැන මම හිතනවා අධිකරණ සේවා කොමිසම විශේෂයෙන්ම සලකලා බලන්නට ඕනේ. මේ අධිකරණ නිලධාරීන් මේ විදිහට කටයුතු කරන්නේ ඇයි කියලා. දාමරිකයන්ට ගිය රටක් බවට පත් වෙනවා මේක. මිනිමරුවන්ට ගිය රටක් බවට පත් වෙනවා අධිකරණයේ තත්ත්වයට පත් කළොත්. ඊළඟ තව කාරණයක් කියන්න ඕනේ. මොකද මමත් නීතිඥයෙක් නිසා අපි නීතිඥ වශයෙන් නීතිඥ වෘත්තියේ ගෞරවය ආරක්ෂා කරගෙන හැමදාම කටයුතු කරනවා. අපි සමහර වෙලාවට ගාස්තු අරගෙන පෙනී ඉන්නවා, සමහරට ගාස්තු නැතුවත් පෙනී ඉන්න අවස්ථාවල් තියෙනවා. හැබැයි ගාස්තු නැතුව පෙනී ඉන්නේ ගාස්තු නැතුව පෙනී සිටීමට අසාධාරණයි කියලා හිතන අවස්ථාවල්. කොහොමද දුප්පත් මිනිසෙකුට ඔයිම නැතේ මිනිසට අසාධාරණයක් පොලිසියෙන් හෝ වෙන තැනකින් කියුණ වෙලාවට අපි හුඟක් වෙලාවට එහෙම ඉඳලා තියෙනවා. මේ මිනිස්සු වෙනේ කතා කරලා තියෙනවා. පෙනී ඉඳලා තියෙනවා. නමුත් මේ මිනිස්සු ඇවිල්ලා අපිට ඒක කියන්න ඕනේ. එහෙම කිව්වම තමයි කියන්නේ. අපි නීතිඥ නිලැඳුම ඇඳගෙන අපි උසාවියට යන්නේ පන්සලකට යන්න වගේ. ගරුත්වයක් ඇතුව. එතන ගිහිලා අපිට කෝලම් මඩුවක වගේ හැසිරෙන්නට බෑ. නමුත් මේ සිද්ධියෙන් ඇති වුණු වකවානුව තුල සමහර උසාවි වලට මේ කරුණ වලට සම්බන්ධ උදවිය මේ නීතිය උල්ලංඝනය කරපු උදවිය පොලිසිය විසින් අත්අඩංගුවට අරගෙන ඉදිරිපත් කරපු වෙලාවවලදී සමහර නීතිඥවරු හැසිරෙච්ච ආකාරය ගැන අපි කනගාටු වෙනවා. නීතිඥ වෘත්තිය සම්පූර්ණයෙන් බිම දාලා පාගපු අවස්ථාවන් අපිට දැනගන්න ලැබුණා උසාවියේ නීතිඥවරු විසින්ම. ඔවුන්ට වමනාවේ නීතිඥ ගෞරවය ආරක්ෂා කරන්න නෙවෙයි අර ඒ මිනිස්සු ඉදිරිපත් කෙරුවාම ඒ අයට අප දෙන්න සමාජයට නිශ්චයකාරවරු බය වුණා. ඇයි? නීතිඥවරු 50 60 එක මනුෂ්‍ය වෙනුවෙන් පෙනී හිටිනවා. නීතිඥවරයා දන්නේ නැහැ මොකද්ද මොහුට තියෙන චෝදනාව. ඒ නීතිඥවරයා දන්නේ නැහැ මොහු වෙනුවෙන් මොකද්ද ඉදිරිපත් කරන කරුණු කියලා.
ඇයි ඔව් ඒවට සවන් දීලා නෙමෙයි පේලියට ඇවිල්ලා අර පෙරහැරේ යන්න වගේ ඇවිල්ලා ඉතින් පේනේ ඉඳලා නම ලකුණු කරලා ඊට පස්සේ ඒ ඇයට අපිල්ලුවාම නීතිඥවරු බය වෙනවා මොකද මගේ ගෙටත් ගිනි තියයි කියලා රැට. ඉතින් අප දෙනවා. ඉතින් අප දුන්නාම මොකද කරන්නේ නීතිඥවරු අප්පුඩි ගන්නවා. උසාවියේ අප්පුඩි ගන්නවා. ඊළඟට උසාවියේ බිමින් උසාවියේ ගොඩනැගිල්ලෙන් එළියට ගියාම උසාවියේ බිම තුඹ මල් මාල දාලා පිළිගන්නවා. ඒවටත් නීතිඥවරු සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් මේ විදියට නීතිඥ වෘත්තියම ශාල විදියට පහත් තත්ත්වයකට දැම්මා මේ කාලය තුලදී. ඉතින් මේවා අපි සලකලා බලන්නට ඕනේ. ඇත්ත වශයෙන්ම මේ ඇමරිකීය අතුකෝල මැතිතුමාගේ වියෝවීම සම්බන්ධව මම හිතනවා දෙන කීපයක් දැන් මෙතන මේ කාරණේ සම්බන්ධ විවාදය පැවතුණා. මොකද අපි හදවතේ ගැඹුරුම තැනින් නැගින ශෝකය මේ අවස්ථාවේදී එතුමා පිළිගන්නවා. මොකද බලාපොරොත්තු වෙනවා මේ පරීක්ෂණිත ඉක්මනට අවසන් කරලා එතුමාටත් ඒ වගේම එතුමාගේ ආර්ථික නිලධාරියාටත් මේ කරන ලද අනවශ්‍ය පීඩාව මේ මනුෂ්‍ය ඝාතන ඒ ගැන ඒ වෛද්‍යවරුන්ට විරුද්ධව නීතිමය පියවර ගන්නේ කියලා. අපි දන්නවා පහුගිය දවස්වල පාකිස්තානයේ මෙවැනි සිද්ධියක් වුණා. ඒ පාකිස්තානයේ ලාංකිකයන් මරලා දැම්මහම ඉතා ඉක්මනට නඩුවාලා ඒ මිනිස්සුන්ට දඬුවම් දුන්නා. සමහර අය මරණීය දඬුවම් නියම වුණා. සමහර අයට වන්දි ගෙවන්න නියම කළා. ඒවා මේ එංගලන්තේ පහුගිය කාලේ මන්ත්‍රීවරියෙකුත් දෙවතාවකදී මරලා දැම්මා. එක්කෙනෙකුට පහර දීලා මැරුවා. තව එක්කෙනෙකුට පිටින් මැරලා මැරුවා. ඒ දෙන්න සම්බන්ධවම නඩුවාලා ඉක්මනට ඒ වගකීම් දඩුවම් කළා. ඒක නිසා මේ රටේ මෙවැනි තත්ත්වයක් තියෙන්නට ඕනේ. එහෙම නැත්නම් දිගින් දිගටම මිනිස්සු නීතියට බය නැතුව යනවා. මොකද නීතිය ක්‍රියාත්මක කරන්න සහාය දෙන්න ඉන්න කොටසු සමහර විට මේ අපරාධකාරීන්ගේ පැත්ත ගන්න වෙලාවක් වෙයි. ඒ වගේම අධිකරණයේ සමහර අයත් අපරාධකරුවන්ට සහන දෙන වෙලාවක් මේ. ඒ නිසා ඉක්මනට අපක්ෂපාත පරීක්ෂණයක් කරලා අධිකරණ ඉදිරියට මොවුන්ව පමුණවන්න ඕනේ. ඒ වගේම අපේ රටේ නීතිය අනුව ට්‍රයල් ලැබ්බා දැන් ලොකු ඉල්ලුමක් තියෙනවා සියලුම මන්ත්‍රීවරුන්ගෙන් විනිශ්චයකාරවරු 3 දෙනෙක්ගෙන් සමන්විත විනිශ්චය මණ්ඩලයක් ඉදිරියේ නඩුව අහන්න කියලා. ඒක බොහොම හොඳයි. මොකද මේ තියෙන බරපතලකම මුළු රටවම පිළිගන්නවා. ඒ නිසා මේ බරපතල සිද්ධියක් ඒ විදිහට විනිශ්චය කරන්න විභාග කරන්න ත්‍රිපුජ්‍යල විනිශ්චය මණ්ඩලයක් පත් කරන්න කියන කාරණය මේ වෙලාවේ මමත් ඉල්ලා හිටිනවා. විශේෂයෙන්ම මම ඉල්ලන්නේ ගරු කතානායකතුමා මේ ගැන නීතිපතිතුමායි කතා කරන්න ඕනේ. නීතිපතිවරයාටයි තීන්දුව කරන්න පුළුවන් මේක කොහොමද විනිශ්චය කරන්න කියලා. ඒක නිසා නීතිපතිවරයා මේ තුන් කට්ටුවක් ඉදිරියේ මේ නඩු විභාග කළ යුතුයි කියන කාරණේ අග්‍රවිනිශ්චයකාරවරයාට ඉදිරිපත් කළාම අග්‍රවිනිශ්චයකාරවරයා නීතිපතිවරයාගේ ඉල්ලීම අනුව තීන්දුව ගන්නවා. ඒක තමයි සාමාන්‍ය සම්ප්‍රදාය. අනේ නිසා ඒ කාරණේ මම විශේෂයෙන්ම ගරු කතානායකතුමාට මතක් කරමින් මේ සඳහා ඉක්මන් පියවර ගන්නා ලෙසත් ඉල්ලමින් ඒ මේගිය ගරු මන්ත්‍රීතුමාටත් එතුමාගේ ආර්ථික නිලධාරියාටත් නිවන් සුව ලැබේවා කියා ප්‍රාර්ථනා කරමින් මගේ වචනේ අවසానයි. බොහොම ස්තුතියි ගරු මැතිතුමනි. ඊළඟට ගරු චින්තක අමල් මායාදුන්න මැතිතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පොළොන්නරු දිස්ත්‍රික්කයේ තුල ගොවි කම්කරුවන් වෙනුවෙන් දේශපාලන වශයෙන් විතරක් නෙවෙයි සංවාදශීලී හඬක් නගපු ගෞරවනීය නායකයෙක් තමයි අමරකීර්ති අතුකෝරළ මැතිතුමා කියන්නේ. එතුමාගේ ජීවිත කාලය තුල දේශපාලනය වගේම සමාජ ක්‍රියාකාරකම් වල විවිධ ආකාරයෙන් කටයුතු කරපු බොහොම හොඳ නායකයෙක්. අපි දැක්ක පාර්ලිමේන්තුව තුල එතුමත් මමත් මේ පාර්ලිමේන්තු ඉතිහාසයේ පළවෙනි වතාවට පාර්ලිමේන්තුවට ආපු മന്ത്രിවරයෙක් හැටියට මේ පාර්ලිමේන්තු සභාවක තුලව විතරක් නෙවෙයි සමස්තය තුලම සමස්ත සේවක මණ්ඩලය තුලම අපි දැක්ක එතුමා බොහොම අව්‍යාජ්‍ය විදිහට නිහතමානී විදිහට මේ පාර්ලිමේන්තුව තුල තමන්ගේ ඒ වැඩපිළිවෙල සාර්ථකව ගෙන ගිය දේශපාලන නායකයෙක් කියලා කියන්නේ. අපි දැක්ක ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ පහුගිය කාල වකවානුවේ තුල විවිධ ආකාරයේ අරගලයක්
ක්‍රියාත්මක කරා. අපි දන්නවා අරගලය ක්‍රියාත්මක වෙන්න හේතුව වුණේ මේ රටේ දැවෙන ප්‍රශ්නට උත්තරයක් හොයමින් හිටපු ජනතාව හැටියට ඒ ජනතාවගේ උත්තර හොයමින් තමයි එදා අරගලය ක්‍රියාත්මක වෙන්න පැවතුනේ. අපි සතුටුයි යම් අරගලයක් කරලා තමන්ගේ ඒ රටේ තියෙන දැවෙන ප්‍රශ්න වලට උත්තර ලබාගෙන ඒ අරගල තුලින් ඒ උත්තර ක්‍රියාත්මක කරන්න පුළුවන් කමක් ලැබෙනවා නම් අපි ඒකට සතුටුයි. අපි අරගලය කරපු එක පිළිබඳව අපිට ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපිට ප්‍රශ්නයක් තියෙන්නේ මේ රටේ ජීවිත මනුස්ස ඝාතන දේපොළ මංකොල්ල කෑම් ඒ වගේම දේපොළ විනාශ කිරීම කියන කාරණා තුල ගත්තාම මේ අරගලය තුල සිද්ධ වුණේ අන්න එවැනි ක්‍රියාකාරකම. අද අරගලය නිර්මාණය කරපු බුද්ධලයන්ට අතරමැදින් පැනලා ජනතා විමුක්ති පෙරමුණ වගේ ඒ වගේ පොරටුගාමි දේශපාලන පක්ෂ වගේ ඒ කුරිරු අත්දැකීම් තියෙන අපිට මතකයි 88 87 කාලේ කුරිරු අත්දැකීම් කෙනෙක්ගේ ජීවිතේ බිල්ලට ගන්නවා කියන එක ඒ දේශපාලන පක්ෂවල මිනිසුන්ට දා ගානක් තිබුණේ නැහැ. ප්‍රේමදාස යුගය තුල අපි දැක්කා මරණයක් වෙනවා නම් ඒ මරණය වෙච්ච මිනිස්සයාගේ මිනි පෙට්ටිය ධනිස්සෙන් උඩට උස්සන්න බැරි වෙච්ච යුගයක් තිබුණා. එක ලියුම් කෑල්ලෙන් මුළු රටම අඳුරු වලාවකින් වහන්න පුළුවන් යුගයක් ඒ කාලේ තිබුණා. අන්න ඒ වගේ මිලෙජ්ජ විදියට ඝාතනය කිරීම රාශියක් එදා 88 89 කාලේ නිර්මාණය කරා වගේ මේ 2022 වර්තමානයේ තුල නිර්මාණය කරන්නේ පුජ්‍යලේ ගොඩ නැගුවා. ඒ ගොඩනගාපු වැඩපිළිවෙල තුල අද අමරකීර්ති අතුගෝරල ගරු මන්ත්‍රීතුමා තමන්ගේ ජීවිතේ සමුගන්න සිද්ධ වුණා. මහ දරුණු විදියට පාතාලයේ විදියට ඒ අපරාධකාරුවන් ක්‍රියාත්මක කරේ එතුමා වාහනයෙන් බස්සලා එතුමට ගහලා එතුමාගේ ජීවිතේ බේරගන්න එතුමා තමන් හිටපු තැනින් එහාට පැනලා දුවනකොට ඒ පැය භාගයට විනාඩි 45කට විතර පස්සේ ගිහිල්ලා එතුමා ඇදගෙන ඇවිල්ලා පාරේ බල්ලෙක් විදියට ඇදගෙන ඇවිල්ලා ඒ විදියට මහා අමානුෂික විදියට වද දීලා තමයි ඒ ගරු අමාත්‍ය මන්ත්‍රීතුමාවත් ඒ වගේම ඔහුගේ ආරක්ෂක නිලධාරියාවත් මරලා දාන්නේ. හැබැයි ඒ ආරක්ෂක නිලධාරියාව මරලා දානකොට ගරු මන්ත්‍රීතුමාව මරලා දානකොට මේ රටේ ක්‍රියාත්මක වෙච්ච පොලිසියක් තිබුණා. අපි දන්නවා විශේෂයෙන්ම පහුගිය පාස්කිරිලා සිද්ධිය ගත්තාම අපි දැක්කා හිටපු පොලිස්පතිතුමාව අත්අඩංගුවට ගත්තා. මේ නීතිය සාමය ක්‍රියාත්මක කරන්න ඉන්නේ පොලිස් දෙපාර්තමේන්තුව. ඒ පොලිසිය ක්‍රියාකාරකම සිද්ධ කරන්න ඕන පොලිස්පතිතුමා. එහෙනම් අපි ඉල්ලනවා එදා පොලිස්පතිතුමා එතුමගේ රාජකාරිය හරියට කෙරුවද නැද්ද කියන කාරණාව පාස්කිරිද සිද්ධියත් එක්ක ගත්තාම පොලිස්පතිව අත්අඩංගුවට අරගෙන හිටපු පොලිස්පතිව අත්අඩංගුවට අරගෙන නීතිය රැහැන්ට ගෙනාවනම් මේ පොලිස්පතිතුමාවත් අනිවාර්යෙන් නීතිය රැහැන්ට ගේන්න ඕනේ. මොකද හේතුව අමානුෂික විදියට මිනිස්සු මරනකොට, ගෙවල් ගිනි තැබීම් කරනකොට, මංකොල්ල කැම් කනකොට පොලිස් දෙපාර්තමේන්තුවේ ප්‍රධානී හැටියට එතුමා අහක බලා හිටියා දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ට අණ දෙන්නේ නැහැ. ඒ නිසා ඒ වගකීම විශේෂයෙන් පොලිස්පති වරයා ඒ දරන්න ඕනේ. වගේම යුද හමුදාපතිවරයා දරන්න ඕනේ හිටපු යුද හමුදාපතිවරයා. හොඳ වෙලාවට පාර්ලිමේන්තු ක්වාඩර්ස් වල හිටියේ යුද හමුදාපතිතුමාගේ නැන්දම්ම හිටියේ නැත්තම් පාර්ලිමේන්තු ක්වාඩර්ස් වලටත් ගහලා. එතනට ආරක්ෂාව දාලා එතුමට ආරක්ෂා කරන්න පුළුවන් කමක් ලැබුණා. ඒ නිසා මම කියනවා මේ වගකීම් වලින් බැහැර වෙන්න බෑ. අමරකීර්ති අතුගෝරල ගරු මන්ත්‍රීතුමා තමන්ගේ ජීවිතයේ පාරේ නිකන් ජීවිතේ පූජා කරන්න කිසිම පදනමකින් විරහිතව එතුමාගේ ජීවිතේ රැකගෙන එතුමාට යන්න තිබුණා ඕන තරම් තැනක. හැබැයි එතුමා තම හිතුවා කවදාකවත් මේ රටේ මිනිස්සු මේ වගේ මිලෙජ්ජ තත්ත්වයට පත් වෙන්නේ නැති වෙයි කියලා. ඒ නිසා අපිට මතකයි එදා 88 කාලේ වගේම වේලුපිල්ල ප්‍රභාකරන්ලා එදා ඒ පහුගිය කාල වකවානුව තුළ දිවංගත දාමු දසනායක ඇමතුමාලා වගේ ජයරාජ් ප්‍රාන්දු පුල්ලේ අමාත්‍යතුමාලා වගේ මහ පාරවල් වල මහමග මරා දාපු යුගයක් තිබුණා. අන්නේ යුගයේද නැවත ගේන්න හදන්න කියන එක අපි අහනවා. එදා එහෙම කරපු යුගයේ ක්‍රියාත්මක මේ කරපු කාල වකවානුව නැති කරපු ඒ සමාජය තුල අපිට නැවත ගොඩනගෙන්න කවද්ද කියන එක අපි අහන්න කැමති ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒක නිසා අපි දන්නවා මේ වෙනකොටත් ඔය පොලිස්පතිතුමාගේ ඔය පොලිස් පත්වීම පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා මේ වෙනකොටත්.
ඔහුගේ උපාධිය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. තව නොබෝ කාලෙකින් මම මේ ගරු පාර්ලිමේන්තුවටත් එතුමගේ ඔය පත්වීම පිළිබඳවත් මම කතා කරනවා. ඒ නිසා අපි කියනවා මේ රටේ සාමය ආරක්ෂා කරන ඉහළම නිලධාරී ඉහළම පුරුක පොලිස්පති නම් පොලිස්පතිගේ වගකීම පොලිස්පති ඉෂ්ට කරාද කියන කාරණාව අපිට දැනෙන්නේ ලොකු ඒ වගකීම ඉෂ්ට කරාද කියන එක අපිට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒ නිසා ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ ප්‍රශ්නේ නිකන් අතාරින්න එපා. අපි දැක්කා ඒ අමරකීර්ති මන්ත්‍රීතුමා පාරේ මහමග මරලා දාලා කාලකන්ණි විදියට කුණුහරුප කතා කරලා ඒ වීඩියෝ ක්ලිප් රටේ හැමතැනම ක්‍රියාත්මක වෙන්න ගත්තා. ඒ ක්‍රියාත්මක වෙච්ච කාලේ අපි දැක්කා. ඒ නිසා ඒක අපි කියනවා මේ ගරු අධිකරණේ ඉස්සනමල අපි පහත් කළම ගරු අධිකරණේ ඉල්ලනවා. ඒකට නිසි දඬුවම දෙන්න ඕන. අර ගරු ජෝන් අමරතුංග මන්ත්‍රීතුමා ජෝන් සෙනරත්න ගරු අමාත්‍යතුමා එතුමා කියපු කතාවට මම එකඟයි. නීති ආධිපත්‍ය තුළ නීතිය ක්‍රියාත්මක වෙනවද නැද්ද කියන කාරණාව අපිට දැනෙනවා. අපි මිනිස්සුયો අපි දන්නවා අපේ ගෙවල් වලට අවිල්ලා ගහයි අපිව මරයි කියන චේතනාව අනුව ඒ අයට අපදෙන්න වෙන්න පුළුවන්. අපි දන්නේ නැහැ එහෙම වුණාද කියලා කියන්න. හැබැයි අර නීතිඥවරු ඕන දෙයටයි එපා දෙයටයි එකතු වෙලා මහා ලොකු වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න උත්සාහ කරා. ඒ අරගල සමහරක් අරගල කාර්යෝ වෙනුවෙන් අපි කියන්නේ අරගලේ හොඳයි අරගලේ කරපු දේ හරි අරගලේ සාර්ථක වෙනවා නම් ඒක තමයි නියමභාවය තියෙන්නේ. ඩීසල් ටික ලැබිලා පෙට්‍රල් ටික ලැබිලා මිනිස්සුන්ට ගෑස් ටික ලැබිලා මිනිස්සුන්ට බඩු මිල අඩු වෙලා යන්න දීපනා නම් ඒ රජයේ වගකීම හැටියට ඒ වගකීම දරන්නත් රජයක් දැනගත යුතුයි. ඒ නිසා අපි එතන ඉන්නවා. ඒ ගැන කිසිම කතාවක් නැහැ. පාර්ලිමේන්තු වට කරලා ජනාධිපති මන්දිර වට කරලා ඒවට බලහත්කාරයෙන් ඇතුල් වෙලා අරලියගහ මන්දිරය වගේ ඒ දේවල් වලට බලහත්කාරයෙන් ඇතුල් වෙලා මේ රාජ්‍ය සම්පත්තික නැති කරන්න බංකොල්ල ගන්න හදනකොට ඒක වළක්ව ගන්න පුළුවන් හයිය තිබුණේ පොලිසියට. ඒ පොලිසිය වගකීම රාජ්‍ය දේපොළ මංකොල්ල කන එකේ වගකීම පොලිසිය බැහැර වෙලා ඉන්නේ. ඒ නිසා පොලිස්පතිතුමා මේකට නීතිමය වශයෙන් අනිවාර්යෙන් වග කියන්න ඕන කියන කාරණා මම විශේෂයෙන්ම කියනවා. ඒ නිසා මම වෙන කතා කරන්නේ නැහැ. අපිට කනගාටුව තියෙන්නේ අපේ අමරකීර්තිකරු මන්ත්‍රීතුමා සමාජය තුළ යහපත් පුරවැසියෙක්. එතුමගේ දරු පවුල අනාථ වෙලා අසරණ වෙලා තියෙනවා. අතිගරු ජනාධිපතිතුමා ඒ වෙනුවෙන් යම්කිසි සැලකිල්ලක් දක්වුවා රාජ්‍ය අනුග්‍රහයක් දක්වුවා කියන එක අපි දන්නවා. ඒ වගේම එතුමගේ ආරක්ෂක නිලධාරියා ඒ MSD නිලධාරියා එතුමගේ යුතුයකම හරියට ඉෂ්ට කරපු යුතුයකම් කරපු මේ නිලධාරියෙක්. අපි එතුමගේ දරු පවුල ගැනත් අනිවාර්යෙන් බලන්න ඕන. අමරකීර්ති මන්ත්‍රීතුමාගේ වගේම එතුමගේ දරු පවුලත් බලන අතර ඒ වගේම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට පළාත් සභා මන්ත්‍රීවරුන්ට ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන්ගේ දේපල වගේම නිකන් අහිංසක මිනිස්සුන්ගේ දේපල පවා පහුගිය කාලේ වකවානුවේ ඒ මැයි 9 වෙනිදා සිද්ධියත් එක්ක විනාශ කරලා දානවා. ඒ අහිංසක මිනිස්සු අමාරුවෙන් හම්බ කරපු දේපල ඒ සියල්ලක්ම විනාශ කරලා දානවා. ඒ නිසා පොලිස්පතිවරයාගේ වගකීම හැටියට පොලිස්පතිවරයා අත්අඩංගුවට අරගෙන නීතිය රැහැන්ට ගේන්න කියන කාරණා මතක් කරමින් අමරකීර්ති මන්ත්‍රීතුමාගේ ඒ අවසානයේ වෙනුවෙන් එතුමාගේ අභාවයේ වෙනුවෙන් එතුමාට අජරාමර නිවන් සම්පත්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ගරු මන්ත්‍රීතුමනි. ඊළඟට ගරු ඩී.බී. හේරත්න එතුමා ගරු මන්ත්‍රීතුමාලා මේ දිවා විවේකයට කලින් තවත් කිහිප දෙනෙක් සභාව ආමන්ත්‍රණය කිරීමට සඳහා කෙටියෙන් තමන්ගේ අවස්ථාව ප්‍රයෝජනට ගන්න කියලා ඉල්ලනවා. මූලාසන ආරූඪ නියෝජ්‍ය කතානායකතුමනි, ස්තුතියි ඔබතුමාට අවස්ථාව ලබා දීම පිළිබඳව. අද දේශපාලන භූමිකාව තුළ අපිත් එක්ක ඉතාමත්ම ළඟින් ඇසුරු කරපු රටේ යහපැවැත්ම වෙනුවෙන් මුළු ජීවිතේම කැප කරපු වටිනා යුග පුරුෂයෙකුගේ පිළිබඳව කතා කරන මොහොත, විශේෂයෙන් අමරකීර්ති අතුකෝරළ අපේ පොළොන්නරු දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා අපේ කල්යාණ මිත්‍රයෙක්. දේශපාලන භූමිකාව තුළ අපි හඳුනාගත්ත වැදගත් මිනිසෙක්. මනුස්සකමට ප්‍රතිමූර්තියක් බඳු එතුමාගේ ජීවිතය අහිමි වීම ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුළ අපි කාටවත් පාඩුවක්. විශේෂයෙන්ම මේ උත්තරීතර පාර්ලිමේන්තු නියෝජනය කරන අපිට තියෙන ප්‍රධානම වගකීමක් තමයි රටේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කිරීම. එදා මැයි මාසේ 9 වෙනිදා ප්‍රජාතන්ත්‍රවාදය යටපත් කරලා ත්‍රස්තවාදී ක්‍රියාකාරකම් මතුවෙච්ච වෙලාව. ඒ වෙනුවෙන් තමයි අහිංසක අමරකීර්ති අතුකෝරළ මන්ත්‍රීතුමා ජීවිතේ පූජා කරන්නේ. එතුමා තමුන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න එදා නිට්ටඹුව නගරේ දුවපු හැටි අපි දැක්කා.
ඔහු සැඟවුණු ආකාරය අපි දන්නවා. එහෙම මරණ බයෙන් දුවන කෙනෙකුට පහර දෙන්න හැංගිලා හිටපු කෙනෙක් එළියට ඇදලා මරලා දාන්න තරම් මේ සමාජයේ කුරිරුනේ ඇයිද කියන කාරණාව අපිට ප්‍රශ්නයක්. කාගේ හරි පෙළඹවීමක් තියෙන්න ඕනේ. ගෙවල් 74ක් මහජන නියුතුන්ගේ ගිනි තියලා ඒ වගේම තවත් අහිංසක මහජන ක්‍රියාකාරීකින් ගෙවල් ගණනාවක් විනාශ කරලා මේ රට කොයි තැනකට අරගෙන යන්න සූදානම් වුණාද කියන එක පිළිබඳව අපිට ප්‍රශ්නයක් තියෙනවා. මේ විදිහට මේ සමාජයේ පෙළඹෙවි කවුද කියන එක ප්‍රශ්නයක්. තාමත් ඒක හොයාගන්න බැරි වුණා. හැම තැනකම නිවාස ගෙන තියපු ඒ ක්‍රමවේදය එකම ක්‍රමවේදයක්. මේකේ මහා මොලකරු තාමත් හැංගිලා ඉන්නවා. මේ ආරක්ෂක අංශවලට මේක හොයන්න බැරි වුණා. මේ ආරක්ෂක අංශවල දුර්වලතාවයෙන් හින්දා තමයි අමර්කීත අතුකොරළ මැතිතුමා අපිට අහිමි වුණේ. මේ වටිනා දේපල රටට අහිමි වුණේ. විශේෂයෙන් ලංකාවේ පුරවැසියෙකුට නිදහසේ ජීවත් වෙන්න අයිතිය තියෙන්න ඕනේ. ඒ නිදහස වෙනුවෙන් ඒ පුරවැසියන්ගේ ආරක්ෂාව වෙනුවෙන් අපේ පොලිසිය ඒ වගේම හමුදාව ක්‍රියාත්මක වෙන්න ඕනේ. කෙනෙකුගේ ජීවිතය හානි කරන්න, දේපල හානි කරන්න කටයුතු කරන අවස්ථාවකදී අවම බලය පාවිච්චි කිරීමේ අයිතිය තියෙනවා මේ ආරක්ෂක අංශවලට. අපේ පොලිසිය හමුදාව එදායේ අවම බලයවත් පාවිච්චි කරේ නැහැ. කාගේ උමනාවද කියන එක බරපතල ප්‍රශ්නයක්. මේකේ වගකීතුවයි ලැජ්ජා වෙන්න ඕන. මේ සිය වගකීම් ඉටු කරන්න බැරි වීම පිළිබඳව මහජනතාවගේ වැටුප් ලබන මහජනතාවට සේවය කරනවා කියලා දෙවුරුම් දීලා ඒ වගකීම බාරගත්ත උදවිය ඒ වගකීම හරියට ඉටු කරේ නැහැ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා මේ පිළිබඳව හොයන්න කමිටුවක් පත් කරා. වසන්ත කරන්නාගොඩ හිටපු නාවික හමුදාපතිතුමා, රොෂාන් ගුණතිලක හිටපු ගුවන් හමුදාපතිතුමා මේ රට වෙනුවෙන් ජීවිතේ කැප කරපු අය. ඔවුන්ගේ අත්දැකීම් භාවිතා කරා මේ කාරණා විශ්ලේෂණය කරන්න. කමිටුව දුන්නා තීන්දුවක් මේ රටේ ආරක්ෂක අංශ සොකීය වගකීම හරියට ඉටු කරන්නේ නැහැ කියලා. එහෙම කමිටුවක් දීලා තියද්දිනොත් තාමත් මේ වෙනුවෙන් වගකිය යුතු නිලධාරීන් ඒ පුටුවල ඒ විදිහටම ඉන්නවා. මේක බරපතල ප්‍රශ්නයක්. හරිනම් කවුරුවත් අස් කරන්න ඉස්සරලා මේගොල්ලෝ ඉල්ලාස් වෙන්න ඕන. සොකීය වගකීම ඉටු කරන්න හැකියාවක් නොලැබීම පිළිබඳ. එහෙනම් මෙතන තියෙන්නේ ආත්ම ගරුත්වය පිළිබඳ ප්‍රශ්නයක්. විශේෂයෙන්ම මේ වගේ තත්වයකට පත්වීම පිළිබඳව රජයට වගකීමක් පැවරෙනවා. රජයේ පුරවැසියන්ට ආරක්ෂාව දෙන්න ඕන. මේ මහජනතාවගේ දේපල විනාශ කරන්න, ඒ වගේම අමරිකීය අතුකොරළ මැතිතුමා ජීවිත විනාශ වීම පිළිබඳව වගකීම සම්පූර්ණයෙන් පැවැන රජයට. ඒ හින්දා රජය මේ පිළිබඳව විධිමත් ක්‍රියාමාර්ගයක් ගන්න අවශ්‍යයි. සමේ ශෝක යෝජනාව කරන වෙලාවේදී අමරිකීය අතුකොරළ මැතිතුමා පිළිබඳව කතා කරන්න එතුමා ඉස්සරහ තියාගෙන තේමාවක් ඇටියට මේ කාරණාව වගකීම රජයේ බාර ගන්න ඕනේ කියන අපි අදහස් ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම අමරිකීය අතුකොරළ මන්ත්‍රීතුමාගේ මේ හිදැස් වෙච්ච තැන පුරවන්න තරුණ മന്ത്രിවරයෙක් ආවා. නමුත් මේ හිදැස පුරවන්න ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුල අපි කාටවත් පුළුවන් කමක් නැහැ. ඒ නිසා ඒ ප්‍රජාතන්ත්‍රවාද නාමයෙන් අපි කටයුතු කරනවා නම් අමරිකීය අතුකොරළ මන්ත්‍රීතුමාට අපි ගරු කරනවා නම් උපහාර කරනවා නම් නැවත ඉතිහාස අනාගතය තුල මේ වන් සිදුවීමක් මේ මහ පොළොව සිදුවෙන එක වළක්වන්න අපි වගකීම් බාර ගන්න ඕන. රජයක් හැටියට වගකීම බාර ගන්නවද කියන කාරණාව. ඒ වගකීම් ඉටු කරන්න ඕන ආරක්ෂක අංශවල ඒ රාජකාරී ඉටු කරනවද කියන එක පිළිබඳව අපිට බරපතල ප්‍රශ්නයක් තියෙනවා. මේ කාරණාව වෙනුවෙන් මෙවන් භීෂණයක් රට තුල හදන්න කටයුතු කරපු දේශපාලන කඳවුරක් තියෙනවා නම් ඔවුන් කා වෙනුවෙන්ද මේ දේ කරන්නේ? මේ රටේ මහජනතාවට අපි කියන්න ඕන ඉදිරි කාල වකවානු තුල මැතිවරණයක් ඒ හැම වෙලාවකම මේ වගේ මිනිස්සු මරණ, ඒ වගේම දේපල විනාශ කරන, අහිංසක මිනිස්සුට හිරිහැර කරන ඒ දේශපාලන ක්‍රියාකාරකම් වල නිරත වෙන අයට අනාගතයේ මේ රටේ පාලන තන්ත්‍ර දුන්නොත් එහෙම රට කොයි තැනකටද යන්නේ කියන එක පිළිබඳ ප්‍රශ්නයක්. අද බුද්ධිමත් ජනතාව තීන්දුවක් අරන් තියෙනවා. මේ විදිහේ හිංසාකාරී ක්‍රියාකාරකම් කරන අය සමාජයෙන් කොන් කරන්න. ඒ කාරණාවට ජනතාව ඉදිරිපත් වෙලා ඉන්නවා. අපේ 2500 ඉතිහාසයක් දෙන රටක් හැටියට මේ රටේ මිනිස්සුන්ගේ අනන්‍යතාවය වෙනින් පෙනී හිටින්න ඕන. ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා මේ රටේ බුද්ධිමත් ජනතාවට ඔබ අනාගතයේ ගන්නා වූ තීන්දුව
මේ මෙලේච්ඡත්වය ප්‍රතික්ෂේප කරන තීන්දුවක් බවට පරිවර්තනය කරන්න කියන කාරණාව විශේෂයෙන් මතක් කරන්න කැමැති. අමරකීර්ති අතුකොරළ මැතිතුමාට නිවන් සුවත් වේවා ප්‍රාර්ථනා කරමින් අවස්ථාව ලබා දුන ඔබතුමාට ස්තුතිවන්ත වෙමින් මම කතාව මෙතකින් අවසන් කරනවා. බොහොම ස්තුතියි ගරුවා මැතිතුමනි. ඊළඟට ගරුවේ සීදරන් මැතිතුමා. கௌரவ பிரதி சபாநாயகர் அவர்களே, இன்றைய தினம் மிக மோசமாக இந்த நாட்டிலே கொல்லப்பட்ட அத்துக்குறளை அவர்களுக்கும் உலகத்தினுடைய சாம்ராஜ்யத்தினுடைய எலிசபெத் அம்மையார் அவர்களுக்குமான நினைவு பகிர்தல் இந்த சபையிலே நடைபெற்று கொண்டிருக்கிறது. மிக முக்கியமாக முதலிலே மகாராணியார் எலிசபெத் அவருடைய மறைவுக்கு நாங்கள் இந்த உயர்ந்த சபையினூடாக தமிழ் மக்கள் சார்பிலே நாங்கள் எங்களுடைய ஆழ்ந்த அனுதாபங்களை தெரிவித்துக் கொள்கிறோம். அதே நேரத்தில் அவருடைய ஆத்மா சாந்தி அடைந்து அந்த சாம்ராஜ்யத்தினுடைய ஒரு மிகப்பெரும் மகாராணியினுடைய அந்த நினைவை இந்த இடத்திலே மனசால் நாங்கள் பகிர்ந்து கொள்கிறோம். அவருடைய ஆத்ம சாந்திக்காக வேண்டுகிறோம். மிக முக்கியமாக இந்த நாட்டிலே கொல்லப்பட்ட கடந்த ஒரு 2 மாதங்களுக்கு முன்பு மிக மோசமாக ஒரு வன்முறை மூலமாக கொல்லப்பட்ட அத்தனகல எம்பி அத்துக்குறளை அவர்களுடைய மரணம் மிகவும் மோசமானது. இது ஒரு ஏற்றுக்கொள்ள முடியாதது. மனித குலத்துக்கு எதிரான மனிதர்களே பலியெடுக்கின்ற மிக மோசமான ஒரு சம்பவம். இலங்கையிலே இது புதிய விடயமாக இல்லை என்றாலும் கூட இலங்கையிலே பல்வேறுபட்ட சம்பவங்கள் இவ்வாறு நடைபெற்றிருக்கின்றன. ஆனால் அத்துக்குறள் அவர்கள் பாராளுமன்றம் வந்து மிக அமைதியான முறையிலே தன்னுடைய மக்களுக்காக தன்னுடைய தொகுதி மக்களுக்காக பணியாற்றினார் என்று இங்கு பேசுகின்ற பலரும் சொல்லுகின்ற கருத்துக்களை கேட்கிற பொழுது அவருடைய அந்த சேவை, அவர் இந்த மண்ணிலே ஆற்றிய பணிகளை அறிய முடிந்தது. ஆனால் இந்த நாட்டிலே பல்வேறுபட்ட நபர்கள் இவ்வாறு கொல்லப்பட்டிருக்கிறார்கள். கதிர்காமத்து அழகி மனம்பேரி அவர்கள் ஜனதா விமுக்தி பெரமுன கட்சிக்கு ஆதரவாக இருந்தார் என்ற காரணத்திற்காக ஸ்ரீமாவோ பண்டாரநாயக்கா அவர்கள் உலகத்தினுடைய முதலாவது பெண் பிரதமராக இருந்த பொழுது இந்த நாட்டிலே அவர் கதிர்காமத்து அழகி மனம்பேரி நிர்வாணமாக்கப்பட்டு இராணுவத்தால் கொண்டு செல்லப்பட்டு வன்புணர்வு செய்யப்பட்டு பகிரங்கமாக சுட்டுக் கொல்லப்பட்ட வரலாறும் இந்த மண்ணிலே நடைபெற்றிருக்கிறது. கிருசாந்தியை அவருடைய மகள் சந்திரிகா அவர்கள் இந்த மண்ணிலே ஜனாதிபதியாக இருந்த பொழுது இராணுவத்தினரால் செம்மணியிலே வைத்து மிக பலாத்காரம் செய்யப்பட்டு அவருடைய தாயார், சகோதரன், உறவினர் உட்பட மிக மோசமாக படுகொலை செய்யப்பட்டார்கள். இதெல்லாம் இந்த மண்ணிலே நடைபெற்று இதுவரை யாராலும் இந்த மண்ணிலே இதற்கு நீதிகள் கிடைக்கப்பெறவில்லை. இவற்றுக்கு அப்பால் நாங்கள் அத்துக்குறளை அவர்களுக்கு நாங்கள் அனுதாபம் செலுத்துகின்ற அதே நேரத்திலே குமார் பொன்னம்பலம் அவர்கள் பட்டப்பகலிலே, மாமனிதர் குமார் பொன்னம்பலம் பட்டப்பகலிலே கொழும்பிலே வைத்து கொல்லப்பட்டார். ஜோசப் அர்ராஜ் சிங்கம் அவர்கள் மட்டக்களப்பு மாவட்டத்திலே இரவு நேர ஆராதனையில் இருக்கிற பொழுது சிமியோன் தேவாலயத்தில் வைத்து அவர் கொல்லப்பட்டு அநியாயமாக அவருடைய உயிர் பறிக்கப்பட்டது. மாமனிதர் சிவனேசன் அவர்கள் பாராளுமன்றம் வந்துவிட்டு அவர் செல்லுகின்ற பொழுது மாங்குளத்திலே வைத்து இலங்கை இராணுவத்தினுடைய ஆழ ஊடுருவும் அணியினால் கிளைமோர் மூலம் கொல்லப்பட்டார். பாராளுமன்ற உறுப்பினர் மாமனிதர் ரவிராஜ் அவர்கள் கொழும்பு நகரத்திலே வைத்து சுட்டு படுகொலை செய்யப்பட்டார். மிக மோசமாக இவ்வாறு இவர்களெல்லாம் படுகொலை செய்யப்பட்ட வரலாறுகள் இந்த மண்ணிலே நடைபெற்றிருக்கிறது. ஆனால் இதுவரை யாராலும் இவர்களுக்கு ஒரு நீதி இந்த மண்ணிலே கிடைக்கப்பெறவில்லை என்பதுதான் துரதிர்ஷ்டவசமானது. இந்த நீதி என்பதுதான் இப்பொழுது திரும்பி இருக்கிறதா இந்த நாட்டிலே? சிங்கள மக்களையே திரும்பி இந்த பயங்கரவாத தடை சட்டமும் அதற்கூடான கொலைகளும் ஆயுதங்களை தங்களுடைய கைகளில் எடுத்துக் கொள்ளுகின்றவர்களுடைய செயல்பாடுகளும் அத்துக்குறளை அவருடைய உயிரை பறித்திருக்கிறது என்பதுதான் இங்கே நாங்கள் கவனத்திலே கொள்ள வேண்டியது. கிழக்கு பல்கலைக்கழகத்தினுடைய துணைவேந்தராக இருந்த ரவீந்திரநாத் அவர்கள் கடத்தி செல்லப்பட்டு படுகொலை செய்யப்பட்டார். எங்கே என்று இதுவரை தெரியாது. அவருடைய உடல் கூட எடுக்கப்படவில்லை. மிகப்பெரிய ஒரு இராணுவ ஆய்வாளர், எழுத்தாளர் தராகி சிவராம் அவர்கள் மட்டக்களப்பு மண்ணைச் சேர்ந்தவர். அவர் கடத்தப்பட்டு இதே பாராளுமன்ற வளாகத்துக்கு அருகிலே அவருடைய உடல் எடுக்கப்பட்டது. அவர் படுகொலை செய்யப்பட்டார். நடேசன் மிகப்பெரிய ஒரு எழுத்தாளன், பத்திரிகையாளன், மட்டக்களப்பு மண்ணிலே வைத்து அவர் சுட்டு படுகொலை செய்யப்பட்டார். யாழ்ப்பாணத்திலே மிகப்பெரிய ஒரு பத்திரிகையாளன், அருமையான அற்புதமான பத்திரிகையாளன் நிமலராஜன் உண்மைகளை கொண்டு வந்ததால் அவர் தன்னுடைய வீட்டிலே வைத்து படுகொலை செய்யப்பட்டார். இவ்வாறு இவர்களை விட மட்டக்களப்பு பல்கலைக்கழகம், செங்கலடி பல்கலைக்கழகத்தினுடைய விரிவுரையாளர் தம்பையா பொருளியல் துறையிலே மிகப்பெரிய ஜாம்பவானாக இருந்த மிக அந்யோன்யமான நல்ல மனம் படைத்த ஒருவர் பட்டப்பகலில் சுட்டுக் கொல்லப்பட்டார்.
இவையெல்லாம் இந்த மண்ணிலே நடைபெற்றிருக்கிறது. ஆனால் இவற்றுக்காக இந்த நாட்டிலே எந்த நீதியும் கிடைக்கவில்லை என்பதுதான் துரதிர்ஷ்டவசமானது. அத்துக்குறளை அவர்களுடைய மரணம் யாரும் ஏற்றுக்கொள்ள மாட்டார்கள். மனிதநேயத்தை விரும்புகின்றவர்கள், மனிதாபிமானத்தை விரும்புகின்றவர்கள் யாரும் ஒரு மனிதன் ஓடி ஒழிக்கிற பொழுது அவரை இழுத்து வந்து படுகொலை செய்தல் என்பது அது ஒரு மனிதனால் செய்ய முடியாது. மிருகத்தனம் படைத்த வெறி பிடித்தவர்களால் மட்டும்தான் அதனை செய்ய முடியும். அதே மாதிரி தான் இந்த மண்ணிலே பல வெறி பிடித்த மனிதர்கள் பல காரியங்களை செய்திருந்தார்கள். 1983ஆம் ஆண்டில் கூட கௌரவ பிரதி சபாநாயகர் அவர்களே கொழும்பிலே ஒரு பெரிய இனக்கலவரம் தமிழர்கள் மீது செய்யப்பட்ட பொழுது அவர் கடைகளுக்குள்ளேயே தூக்கி போட்டு கொளுத்தப்பட்டார்கள், உயிரோடு கொளுத்தப்பட்டார்கள். மலையகத்திலே இருந்த மக்கள் ஏதும் அறியாதவர்கள், எந்த ஒரு யுத்தமோ சண்டையிலே ஈடுபடாதவர்கள் பல ஆயிரக்கணக்கில் கொல்லப்பட்டு அவர்கள் உடுத்த உடுப்போடு லங்காராணி கப்பல் மூலம் வடபகுதிக்கு அனுப்பப்பட்டார்கள். இவ்வாறெல்லாம் நடைபெற்ற வரலாறுகள் உண்டு. ஆகவே திரும்பவும் இந்த நாட்டிலே ஒரு வன்முறை இருக்கக்கூடாது, ஒரு நியாயமான நீதியான அரசியல் முறைமை இருக்க வேண்டும். அது இந்த நாட்டில் இருக்கின்ற சிங்கள தேசிய இனமும் தமிழ் தேசிய இனமும் தங்களுக்குள் ஒரு புரிதலோடு தங்களுடைய கலை கலாச்சார பண்பாட்டு அடையாளங்களோடு தங்களுடைய மண்ணிலே அவர்கள் வாழுகின்ற ஒரு வாழ்வுரிமை இருக்க வேண்டும் என்பதைத்தான் அந்த மக்கள் எதிர்பார்க்கிறார்கள், உலகம் எதிர்பார்க்கிறது. சிங்கள மக்களுடைய கலாச்சாரம், அவருடைய மதம், அவர்களுடைய வாழ்வுரிமை, அவருடைய நில அடையாளம் என்பது எவ்வாறு முதன்மையானதோ பேணப்படுகிறதோ அதே மாதிரியானதுதான் தமிழர்களுடைய கலாச்சாரம், பண்பாடு, வாழ்வுரிமை, அவர்களுடைய அடையாளம், தொல்லியல் அடையாளம். அவர்களும் இந்த மண்ணுக்குரிய பிரஜைகள், அவர்களும் இந்த மண்ணிலே வாழுகின்ற உரித்து வேண்டும். இவ்வாறான ஒரு சூழல் உருவாக்கப்பட வேண்டும். அப்படி வந்தால் இந்த நாட்டிலே வன்முறை வருவதற்கான எந்த வடிவங்களும் இல்லை. ஆகவே காமினி மன்னிக்கவும் அத்துக்குறள பாராளுமன்ற உறுப்பினர்களுக்கு நடந்தது. அவருடைய குடும்பத்தினர் மனைவி பிள்ளைகள் மனைவி கூட அதில் காயப்பட்டிருந்ததாகவும் அவருடைய மனநிலை பாதிக்கப்பட்டிருப்பதாக கூட இங்கே பேசுகிறார்கள். உண்மை. ஒரு மனைவி கணவனுடைய இழப்புக்கு பின்னால் அந்த மனைவியினுடைய மனநிலை, அந்த பிள்ளைகளுடைய மனநிலையை யோசித்து பாருங்கள். இப்படி ஆயிரம் மனைவிமார்களும் பிள்ளைகளும் தங்களுடைய அப்பாக்களை எல்லாம் இந்த மண்ணிலே இராணுவத்திடமும் உங்களுடைய அரசிடமும் ஒப்படைத்து விட்டு கண்ணீரோடும் தாலியோடும் பொட்டோடும் காத்திருக்கிறார்கள். ஆகவே அத்துக்குறளாருடைய ஆத்மா சாந்தி பெற வேண்டுமானால் ஏற்கனவே ஒப்படைக்கப்பட்ட இந்த தாலியோடும் பொட்டோடும் இருக்கிற எங்கள் சகோதரிகளையும் சற்று சிந்தியுங்கள். சிந்தித்தால் நான் நினைக்கிறேன் இந்த மண்ணிலே ஒரு நியாயம், நீதி, மனிதாபிமானம் தலைக்கும் என்ற கருத்தை முன்வைத்து அத்துக்குறள் அவர்களுக்கு மீண்டும் அனுதாபம் செலுத்தி நிறைவு செய்கிறேன். நன்றி. බොහොම ස්තුතිකරු මන්තා. ඊළඟට කරු SMS මුසාර් මැතිතුමා. கரு பிரதி சபாநாயகர் அவர்களே, கரு அமரகீர்த்தி அத்துக்கோரல் அவர்களின் மறைவு தொடர்பான அனுதாப பிரேரணையில் எனக்கும் பேச கிடைத்ததில் மகிழ்ச்சி. உண்மையிலே இந்த பாராளுமன்றத்திற்கு வருகை தந்து இந்த பாராளுமன்றத்தில் உள்ள ஒவ்வொரு பாராளுமன்ற உறுப்பினர்களோடும் பேசுவதற்கும் பழகுவதற்கும் சந்தர்ப்பம் கிடைத்த போதும் அமரகீர்த்தி அத்துக்கோரல அவர்களுடனும் பேசுவதற்கும் அவரை சந்திப்பதற்கும் அவருடன் அளவலாவதற்குமான சந்தர்ப்பமும் கிடைத்தது. அவருடன் பேசிய போது புரிந்து கொண்ட ஒரு விடயம், இந்த பாராளுமன்றத்தில் மிகவும் அஹிம்சையான ஒரு பாராளுமன்ற உறுப்பினர். எனவே இவருடைய கடந்த காலம் அதே போன்று இவருடைய அரசியல் வாழ்க்கை எவ்வளவு புனிதத்துவமானதாக இருந்திருக்கும் என்பது பற்றியெல்லாம் நான் தேடத் தொடங்கியிருந்தேன். அந்த அடிப்படையில் அவரை பற்றி விசாரித்த போது பாராளுமன்ற தேர்தலிலே அதிகமான செலவுகள் ஏதுமின்றி மக்களோடு மக்களால் தெரிவு செய்யப்பட்ட ஒரு முன்மாதிரியான ஒரு பாராளுமன்ற உறுப்பினர் திரு அமரகீர்த்தி அத்துக்கோரல என்பதை இங்குள்ள சக பாராளுமன்ற உறுப்பினர்களோடு பேசுகின்ற போது எமக்கு கிடைக்கக்கூடியதாக இருந்தது. அந்த தகவல் ஆரம்பத்தில் 13,000 மேலதிக வாக்குகளோடும் பின்பு 26,000 மேலதிக வாக்குகள் என்று அவருடைய செல்வாக்கு அந்த மக்கள் மத்தியில் தொடர்ந்தும் அதிகரித்து வந்த நிலைமையும் நாம் அறிந்து கொண்டோம். எனவே இவ்வாறான மிக ஒரு அஹிம்சையான ஒரு மனிதர் இந்த மே 9ஆம் தேதிய தாக்குதலிலே மிகவும் மிலேச்சத்தனமான முறையில் படுமோசமாக படுகொலை செய்யப்பட்டமை என்பது கண்டிக்கப்படக்கூடிய ஒரு விடயம்தான். அன்றைய மே 9ஆம் தேதிய சம்பவம் மக்களால் உருவாக்கப்பட்ட இந்த ஜனநாயக போராட்டம் அறகல வேறொரு வடிவம் பெற்று அரசியல்வாதிகளாலும் வேறு சில விசமிகளாலும் குழப்பப்பட்டு வேறு திசை நோக்கி பயணித்தமையினுடைய விளைவுதான் இவருடைய மரணம் என்று நாம் எடுத்துக்கொள்ள முடியும். அன்றைய தினம் கோல்ஃபேஸ் திடலுக்கு சென்று அமைதியான முறையில் போராட்டத்தில் ஈடுபட்டிருந்தவர்களுக்கு தாக்குதல் நடத்தியதை ஒருபோதும் ஏற்றுக்கொள்ள முடியாது. அதனை நாம் கண்டித்தே ஆக வேண்டி இருக்கிறது. ஆனால்
வன்முறைக்கு வன்முறை முடிவல்ல, அதன் பின்னராக நடைபெற்ற நிலைமைகள் என்பவை பாராளுமன்ற உறுப்பினர்களுடைய உயிரை பறித்தது. பாராளுமன்ற உறுப்பினர்களுடைய வீடுகள், உடைமைகள், கஷ்டப்பட்டு வாழ்க்கையில் முன்னேறிய பல பேரும் இன்று நிர்கதியான நிலைக்கு உள்ளாக்கி இருக்கிறது. எனக்கு தெரியும், ஒரு பாடசாலைக்கு கற்றுக் கொடுக்கின்ற ஒரு ஆசிரியர் அவர்கள் இங்கு பாராளுமன்ற உறுப்பினராக இருக்கின்றார். அவருடைய முகநூலை பார்த்தபோது கூட மிகவும் சிரமப்பட்டு கொஞ்சம் கொஞ்சமாக சேர்த்த பணத்தால் கட்டப்பட்ட வீடு தீக்கிரையாகிய போது இந்த நாட்டினுடைய அரசியலை பற்றிய எனக்கு ஒரு நம்பிக்கை இல்லாமல் போய்விட்டது என்ற ஒரு கருத்தை அவர் சொல்லியிருந்தார். அதுபோன்றுதான் இந்த அமரகீர்த்தி அத்துக்கோரல அவர்களினுடைய மரணம் அவருடைய குடும்பத்துக்கு மாத்திரமல்லாமல் மக்களோடு மக்களாக அரசியல் செய்த அவருடைய அந்த பிரதேசத்தை சார்ந்த அவருடைய ஆதரவாளர்களுக்கும் எந்த அளவு தூரம் துக்கத்தை கொடுத்திருக்கும் என்பது நிச்சயமாக எமக்கு கவலையை தருகின்ற ஒரு விடயம்தான். மகாத்மா காந்தி அவர்கள் ஒரு கருத்தை சொன்னார், I object to violence because when it appears to do good, the good is only temporary, the evil it does it permanent என்று சொன்னார். அதாவது நாங்கள் வன்முறையை தொடங்குகிற போது அது நல்ல விடயம் என்று சிலர் நினைத்திருந்தாலும் அந்த நல்ல விடயம் என்பது மிகவும் தற்காலிகமானதுதான். ஆனால் எப்போதுமே வன்முறை என்பது மிக பாரதூரமான ஒரு மோசமான விளைவுகளையே தரும் என்று அவர் தெரிவித்ததனுடைய மிகச்சிறந்த உதாரணம் இந்த மே 9ஆம் தேதிய போராட்டமும் அமரகீர்த்தி அத்துக்கோரல அவர்களுடைய இந்த மறைவும். இந்த போராட்டம் பிழையானது, இந்த போராட்டத்தில் ஏற்பட்ட வன்முறை மிக பிழையானது என்பதை பறைசாற்றி நிற்பதுவே இந்த அமரகீர்த்தி அத்துக்கோரல அவர்களுடைய மரணம் என்றால் அது மிக இல்லை. ஏனென்றால் அவர் ஒரு மிக சாந்தமான மிக நல்ல மனிதராக இருந்தபோது அவருக்கு இவ்வாறு ஒரு நிகழ்வு இடம்பெற்று விட்டது என்பதை ஒட்டித்தான் இந்த போராட்டத்தின் மீது ஜனநாயக ரீதியாக போராட்டத்தை மேற்கொண்ட மக்களுக்கும் ஒரு அவநம்பிக்கை பிறந்தது என்றால் அது மறுப்பதற்கில்லை. எனவே இந்த போராட்டம் வேறு வடிவம் பெற்றதெல்லாம் உண்மையில் வேதனைக்குரிய ஒரு விடயம். இந்த பாராளுமன்றத்திற்குள் இருக்கின்ற 225 பேரும் பிழை, இவர்கள் எல்லோரும் அடித்து துரத்தப்பட வேண்டும் அல்லது வீடுகள் எரிக்கப்பட வேண்டும் என்பதாக இந்த போராட்டத்தில் ஒரு குழுவினரால் சொல்லப்பட்ட பிழையான கோஷங்கள் தான் உண்மைக்குண்மையான ஒரு ஜனநாயக போராட்டத்தை தோல்வியடைய செய்தது என்றால் அது மிக இல்லை. எனவே இந்த போராட்டம் இவ்வாறு நடந்திருக்க வேண்டும். மக்களினுடைய இந்த போராட்டத்தின் விளைவாக எதை சொன்னாலும் கேட்கக்கூடிய நிலை பாராளுமன்றத்திற்குள் இருந்தது. ஜனாதிபதியிடம் அந்த நிலை தோன்றியிருந்தது. இத்தகைய ஒரு சூழ்நிலையில் இந்த நாட்டில் பல்வேறு காரணங்களால் உருவாக்கப்பட முடியாமல் இருக்கின்ற நல்ல சட்டங்களை இந்த பாராளுமன்றத்தில் உருவாக்குவதற்கான அழுத்தங்களை இந்த அறகலை கொடுத்திருக்க வேண்டும். அதே போன்று இந்த நாட்டில் சில மாற்றங்களை செய்வதற்கு பல்வேறு காரணங்கள் எப்போதும் தடையாக இருக்கின்றன. அந்த மாற்றங்களை செய்வதற்கு இந்த அறகலையினுடைய அந்த குழுவினர் ஒரு அழுத்தத்தை கொடுத்திருக்க வேண்டும். அதுவல்லாமல் இந்த நாட்டில் நிரந்தரமான ஒரு ஒற்றுமையையும் சமாதானத்தையும் உருவாக்கி சகல இனங்களும் சமத்துவம் මේ වගේ දෙයක් නොවෙන්න අපි වග බලා ගන්න අනිවාර්යයෙන්ම අවශ්‍යතාවයක් තිබෙනවා කියන එක. ඒ වගේම මේ සිද්ධි දාමේදියා බැලුවොත් එහෙම අපිට පැහැදිලිව කියන්න පුළුවන් මෙතනදී ඒ යම්කිසි පිරිසක් ඒ සංවිධාත්මකව ඒ മന്ത്രിවරුන්ව ඝාතනය කරන්න එහෙම නැත්නම් ඒ മന്ത്രിවරුන්ගේ ගෙවල් ගිනි තියන්න පාර දෙන්න මෙතනදී ඒ කටයුතු කරා කියන එක. ඒ වගේම ඇත්ත වශයෙන්ම මෙතනදී වුණේ ඒ අමරකීර්ති මන්ත්‍රීතුමාගේ මරණයටත් වඩා මම හිතන්නේ ප්‍රජාතන්ත්‍රවාදයට විශාල ඒ ප්‍රහාරයක් එල්ල කරා. ඒ නිසා මම හිතන්නේ මෙතනදී ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි සියලු දෙනාටම පාර්ලිමේන්තුවේ ඉන්න කට්ටියට වගකීමක් තිබෙනවා. දැන් පාර්ලිමේන්තුව වටලන්න කියලා මෙතනදී ඒ සමහර කට්ටියක් කිව්වා. නමුත් අද පාර්ලිමේන්තුව හැටියට මේ වටලන්න කියපු කට්ටියට අද අපි කිසිම order please දිවා ආහාර විවේකයේ අත්හිටුවා කටයුතු කර ගැනීමට සභාව එකඟද? හරි. කරුවා මන්ත්‍රීතුමා ආරම්භ කරා. දැන් මේ පාර්ලිමේන්තුව වටලන්න කියපු කට්ටියට පාර්ලිමේන්තුවේ හිටපු කට්ටියත් ඒ වගේම පාර්ලිමේන්තුවේ පිටින් කටයුතු කරපු කට්ටියත් අද කිසිම පියවරක් අද පාර්ලිමේන්තුව ගන්නෙ නැහැ. ඉතින් මම හිතන්නේ විශේෂයෙන් මේ පාර්ලිමේන්තුවේදී අපි ඉදිරියේදී මෙවැනි සිද්ධියක් වෙන්න නැති වෙන්න අපි වග බලා ගන්න උවමනාවක් තිබෙනවා. ඒ වගේම අර අමරකීර්ති මන්ත්‍රීතුමාගේ ඒ මරණයට කටයුතු කරපු වගකීම් යුතු කට්ටියට අනිවාර්යයෙන්ම අපි දඩුවම් දෙන්න උවමනාවක් තිබෙනවා. Also, Honorable Deputy Speaker, I want to say a word or two about the demise of Her Majesty Queen Elizabeth II. I am a Republican, of course, but irrespective of the fact that I am a Republican, we have to acknowledge the fact that the Queen Elizabeth II was the head of Sri Lanka from her coronation in 1952 until we came up with the Republican Constitution. I would think that whenever we talk of royals, with no disrespect to the other countries,
in true nature, we only refer to one royal family, that is the British royal family. And we can see why, because she had been the sovereign, she has been the head of state of 32 sovereign countries. When she was coronated, she became, there were 6 countries along with Sri Lanka where she became the head of the state. And I just Googled some facts, and it's absolutely amazing the role which she has played. And during the 73 years of her reign, she did it with such grace and such dignity. She has served over 170 MPs under her, so in the Commonwealth countries. So if anything which we are to take by the life and the reign of Queen Elizabeth II, it's the manner how she conducted and brought that when a lot of attention was brought upon the royal family, how she acted with dignity, and it can all be admired. So at this juncture, we would like to express our sympathy with the British royal family and also with the people of England and the Commonwealth. Thank you. බොහොම ස්තුතියි ගරු මහත්මනි. මීළඟට ගරු සුදර්ශන දෙනිපිටිය ගරු මන්ත්‍රීතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මම හිතන්නේ අපි සියලු දෙනාටම හිතේ ලොකු තැතිගම්මක් ඇති වෙච්ච දවසක් තමයි මැයි 9 වෙනිදා. ඊයේ පසුගිය මැයි 9 වෙනිදා. එදා අපේ අතර හිටපු අහිංසකම ගරු මන්ත්‍රීවරයෙක්, මම හිතන්නේ අපේ මේ 225 හිටපු අහිංසකම මන්ත්‍රීවරයා මිලේච්ච ලෙස ඝාතනය කරනු ලැබුවා. අපිට හිතා ගන්නත් බෑ මේ විදියට කුරුල්ලු ලෙස ඝාතනය කරන්න පෙළඹුණේ කොහොමද කියන එක. එතුමා ඝාතනය වුණා එතුමාගේ ආදරණීය බිරිඳට, එතුමාගේ ආදරණීය පුත්‍ර රත්නයට. අද තාත්තා නැතුව ඒ ගෙවන ජීවිතය අපි කාටවත් හිතා ගන්නත් බෑ. අපිට දැන් ඉතුරුලා තියෙන්නේ නිවන් සුව ප්‍රාර්ථනා කිරීම පමණයි එතුමාට. එදා ඝාතනය කරපු විදිහ, එදා දවස අඳුරු කළු දවසක්. මේ වගේ දවස් අපි 88 89 කාලෙත් දැක්කා. නමුත් මේ වගේ දෙයක් මේ විදියට මිලේච්ච ලෙස ඝාතනය කරපු ඒ අහිංසක මන්ත්‍රීවරයෙක්, ඒ වගේම පළාත් සභාවේ 3 වරක් හිටපු විශාල සේවයක් කරපු පොළොන්නරුව දිස්ත්‍රික්කයට මින්නේරිය ආසනයේ සංවිධායකතුමා, ඒ වගේ පොළොන්නරුව දිස්ත්‍රික් සම්බන්ධන කමිටුවේ සභාපතිවරයා තමයි එදා ඒ ඝාතනය වුණේ. ඉතින් ඒක අපි කාටත් හිතට වද දෙන කාරණයක් බවට පත් වුණා. මට හිතා ගන්න බැරි එදා ඒ ඝාතනය සිදු වෙලා පැය කීයක් ගියාද ඒ බොඩි එක ගන්න. එදා ඒ ආරක්ෂක නිලධාරියා එතුමාගේ කාර්යය හරියට කරා. නමුත් පොඩි අතපසුවීමක් නිසා එතනදී ඒ හරියට මෙසේජ් එක ආවේ නැති නිසා තමයි මම හිතන්නේ එතනට යන්න සිදු වුණේ. නැත්තම් මුලදිම ඒ පණිවිඩය ගියා නම් එතුමා ඒ ස්ථානයට යවෙන්නේ නැහැ. ඒ ගියේ ජනතාව වෙනුවෙන්. අපිට කියලා ගියේ 3-4 දෙනෙක් මලගෙවල් 3-4ක් තියෙනවා, ඒවට අනිවාර්යයෙන්ම යන්න ඕනේ මට උදව් කරපු අය පොළොන්නරුව දිස්ත්‍රික්කයේ. ඒ අයගේ ගෙවල් වල මම අනිවාර්යයෙන්ම යන්න ඕනේ. ඒක නිසා මම ඉක්මනට යන්න ඕනේ කියලා තමයි ඔය ගියේ. ඉතින් කොහොම වුණත් අපිට මේ වගේ ශ්‍රේෂ්ඨ මිනිසෙක්, අහිංසක මිනිසෙක්, රටට සේවයක් කළපු මිනිසෙක් මේ විදියට ඝාතනය කිරීම අපි හෙලා දකිනවා. ඒ වගේම මේවා පිටිපස්සේ ඉන්න කණ්ඩායම් මේ ඝාතනය එදා දවසේ සිදු වුණු ගිනි තැබීම්, මේවා පිටිපස්සේ ඉන්න කණ්ඩායම් කොච්චර ප්‍රමාණයක් ඉන්නවද? අද වෙනකට තහවුරු කරලා තියෙනවද? එදා උසිගන්නපු පිටිපස්සෙන් ඉඳලා උසිගන්නපු මිනිස්සු අද පැත්තකට වෙලා ඉන්නවා. එදා බොණ්ඩ දීලා එහෙම නැත්නම් නොයෙකුත් උසිගැන්වීම් මත ඉදිරියට ගිය මිනිස්සු ටික, ඉදිරියෙන් හිටපු මිනිස්සු ටික අද සිරගත වෙලා, අද රැකියාව කරගන්න බැරුව, අද උසාවි ගානේ රස්තියාදු වෙනවා. අද දවසේ මේ වෙනකොට නීතිඥ මහතුරු අප්පුඩි ගහන නීතිඥ මහතුරු ඒ තැන්වල නැහැ. එදා ඒ උසිගැන්වීමත් එක්ක උසාවියට ගිහිලා කෙනෙක් අප ලැබිලා එළියට එනකොට අප්පුඩි ගහන තත්ත්වයකටපත් වුණා.
මේ වගේ තත්ත්වයක් අපි කවදාවත් බලාපොරොත්තු වෙන්නේ නැහැ ගරු සභාපතිතුමනි. ගරු කතානායකතුමනි අපි මේ වගේ තත්ත්වයකට පත් වෙන්න හේතුව අපි සෙවිය යුතුයි. අනිවාර්යයෙන්ම සෙවිය යුතුයි. මම අතිගරු ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටිනවා මේ වෙලාවේ මේ වගේ මේ සිදුවීමට අදාළ සියලුම දේවල් සොයන්න. කොමිෂන් පත් කරා ඒක හරියට නිසියාකාරව ක්‍රියාත්මක කළා මේක හොයන්න. මේ වගේ සිදුවීම් ආයේ මේ රටේ සිදුවිය යුතු නැහැ. මේ රටේ සිදුවිය යුතු නැහැ. ඉවරකට හිටි ජනාධිපතිවරයා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාටත් ආරක්ෂාව සපයන්න බැරි වුණා. එතුමාගේ ආරක්ෂාව එතුමාට තිබ්බ ආරක්ෂාවත් සපය ගන්න බැරි වුණා අපේ රටේ ආරක්ෂක අංශවලට. මේ මුනේ කොහොමද? මිලේච්ඡ ත්‍රස්තවාදයක් අවසන් කරපු විරෝධාර රණවිරු වෙන්න හමුදාවක්. එhmenan ඒ අයට ඒ අවශ්‍ය නියෝග ලැබුණ නැත්te කොහොමද? අතුකෝල්ල ගරු මන්ත්‍රීතුමාගෙත් ඒ ආරක්ෂක නිලධාරියාගෙත් බොඩි එක තිබ්බ රෑ 2 වෙනකම් පාන්දර 2 වෙනකම් තිබ්බ එතන ගන්න බැරුව. මම යුද හමුදාවේ හිටිය කෙනෙක් හැටියට මම දන්නවා ත්‍රස්තවාදීන් සමග ඒ යුද්ධය ඇති වුණ වෙලාවල අපේ විරෝධාර රණවිරුවෙක් ඉස්සරහා වැටලා ඉන්නවනම් තුවාල වෙලා වැටලා ඉන්නවනම් අපි ආ ගන්න පරිම උත්සාහ කරලා අපි ඊටාම කෙටි කාලයක් තුල උපක්‍රම යොදලා ඒක ගන්න ඒ විරෝධාර රණවිරුවව ගන්නවා පිටිපස්සට. හැබැයි මෙතන පැය කීයක් ගියාද? පැය 12කට වැඩිය බඩිස් දෙක පාරේ. ඉතින් මන් දන්නේ ඇයි මේවට නියෝග ක්‍රියාත්මක වුනේ නැත්තේ ඇයි කියලා. ජනාධිපතිතුමාට ආරක්ෂාවක් දෙන්න බැරි වුණා. ඒකට ඉතින් ජනාධිපතිතුමාට ආරක්ෂාව දෙන්න බැරි වුණා ආරක්ෂක හමුදාවලට. මේවා ගැන සෙවිය යුතුයි අනිවාර්යයෙන්ම. මේවට පිටිපස්සේ ඉඳගෙන මේවට උල්පන් දන් දුන්න මේ හැම දෙයක්ම සොයලා ඒ අයට නිසි දඬුවම් ලබා දිය යුතුයි. එහෙම නැතුනොත් මේක නවත්තන්න හම්බෙන්නේ නැහැ. දිනෙන් දින මේ වගේ දේවල් වලට පෙළඹෙන්න පුළුවන්. උසිගැන්වීමට පෙළඹෙන්න පුළුවන්. 88 89 අපේ මම උසස් පෙළ කරන කාලේ මම හැමදාම කියන දෙයක්. අපි දැක්කා මේ தත්ත්වය. අපි දැක්කා රටේ තිබ්බ தත්ත්වය. මිනිමැරුම් ඒ කරපු කොල්ලකෑම් දීපල හානි මේ සියලුම දේවල් දැක්කා. අපි හිතුවා එදායින් පස්සේ ආපහු ඒ වගේ දෙයක් ඇති වෙන්නේ නැති වෙයි කියලා. නමුත් අලුත් සමාජය අලුතෙන් මේ තරුණ පරපුර මේ වගේ දේවල් දන්නේ නැහැ. ඒක නිසා උසිගන්නන් ලේසි ආපහු පටන් ගත්තා. ඒ වගේ දේවල් උසිගන්නන්න මේ පිටිපස්සේ ඉඳගෙන මේ කණ්ඩායම්. ඒවට අහු වෙන්න එපා කියලා මම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මේ සමාජයේ ජීවත් වෙන සියලු දෙනාගෙන්ම. ප්‍රශ්න තියෙන්න පුළුවන්. අරගලේ සමහර දේවල් සාර්ථක වෙන්න පුළුවන්, ඇත්ත වෙන්න පුළුවන්. හැබැයි ඕක නෙමේ ක්‍රමය. ඒක නිසා මේ දේවල් වලට අහිංසක මිනිස්සු ඉස්සරහට පලියක් ඇටියට තියාගෙන 88 89 ඔය දේම කරා. රණවිරුවන්ගේ අම්මලා තාත්තලා ඉස්සරහින් තියාගෙන පෙළපාලි ගියා. අපි දැක්කා. ඒ පෙළපාලි ගිහිල්ලා ආරක්ෂක අංශ විසින් සමහර වෙලාවට බේරගන්න බැරුව වෙඩි තියපු වෙලාවල් තිබුණා. ඒ අහිංසක විරෝධාර රණවිරුවන්ගේ අම්මලා තාත්තලා මැරිච්ච වෙලාවල් තිබුණා. මම දන්නවා මාතලේ දිස්ත්‍රික්කෙත් ඒ වගේ දෙයක් වුණා මාතලෙත්. අයියයි මල්ලි දෙන්නම එතකොට කැප්ටන් කඩුවෙල ඒ දෙන්නගෙම අම්මා ඔය විදිහට ඉස්සරහින් තියාගෙන ආවා ඒ කාලෙත් 88 89 ඔය භීෂණ ඇති කරපු පුද්ගලයෝ. අන්තිමට ගැටුමක් ඇති කරලා පිටිපස්සේ ඉඳන් වෙඩි තියලා ඒ ගැටුම ඒ ඉදිරියෙන් අරගෙන ආව පිරිස පිටිපස්සෙන් වෙඩි තියලා අන්තිමට ආරක්ෂක අංශ එක්ක ගැටුමක් ඇති වෙලා ඒ අම්මා මිය ගියා. අම්මගේ බොඩි එක දුන්නෙත් නැහැ. මාතලේ දිස්ත්‍රික්කේ අම්මගේ බොඩි එක දුන්නෙත් නැහැ. පස්සේ කතා කරලා ඒ පුතාලා දෙන්න ගිහිල්ලා ඒගොල්ලන්ගේ තරු ටික ඔක්කොම ගලවලා කිව්වා මට අම්මගේ බොඩි එක දෙන්න. නැත්තම් අපි මේකෙන් ඉවත් වෙනවා කියලා. අන්න ඒම තමයි මේ බොඩි එක ගත්තේ. ඒ වගේ තත්ත්වයක් අඳුරු කාලයක් තිබ්බා. නැවතත් ඒ වගේ කාලයකට තමයි මේ අරගෙන එන්නේ. උත්සාහ කරේ. වාසනාවකට අපේ රට ඒ තත්ත්වයෙන් මිදුණා. නමුත් අපි විශේෂයෙන්ම මේ ජනතාවට කියනවා අපේ ජනතාවට කියනවා මේ වගේ දේවල් වලට පෙළඹෙන්න එපා. ප්‍රශ්න තියෙනවා අමාරුකම් තියෙනවා. අපි දන්නවා මේ වෙනකොට තියෙන තත්ත්වය ආර්ථික වශයෙන් අපි ලොකු පරිහානියකට පත් වෙලා මේක අදයියාව එකක් නෙමේ. අවුරුදු 70 පාලනය කරපු මේ කණ්ඩායම ඒ වගේම නොයෙකුත් නිලධාරීන්ගේ අක්‍රමිකතා නිසා මේ ප්‍රශ්න නිසා තමයි මේ තත්ත්වයට පත් වෙන්නේ නැත්තේ. අද වෙනකොට අපි ලොකු අමාරුවක ඉන්නේ.
අපහසුවක ඉන්නේ. ජනතාව ලොකු ප්‍රශ්න ගොඩක ඉන්නේ. හැබැයි මේවා කියලා මේවා අවුස්සලා තවත් ජනතාව පාට ඇදලා දාලා මේක ලියන්න තියෙන දේ මේකේ තියෙන ප්‍රශ්න ගැටලු निराකරණය කරන්න උත්සාහ කරන වෙලාවේ මේ දේවල් වලට පෙළඹෙනවා නම් රට වෙන තැනකට ගමන් කරන්නේ. අපහසුතාව වලට තවත් මැදිහත් වෙනවා. ඒක නිසා මේ ත්‍රස්තවාදයක් මේක මිලේච්ඡ ත්‍රස්තවාදයක් අපි දැක්ක සමහර අවි ආයුධ පාපැදි වල තියෙන අර වීල් එක දෙකට කපලා යකඩ බටවලට බිල්ඩින් කරලා ඒවයින් තමයි ගහන්න අරගෙන තිබ්බේ. මේ දේවල් හදලා තිබ්බේ මේ එදා නෙමෙයි හදලා තිබ්බේ. මේවා සූදානම් වෙලා ඉඳලා තියෙනවා ගොඩක් කල් ඉඳන්. ඒ කියන්නේ මේක මහා සැලසුමක්. ඒකයි මම කිව්වේ කමිෂන් එකක් දාලා මේක සම්පූර්ණම හොයන්න. මේක කොහොමද ක්‍රියාත්මක වුනේ? එදා කොහොමද මේ විදිහට එකපාරට මේ විදිහට දෙයක් වෙන්න මුළු ලංකාව පුරාම පැතිරෙන්න මේ වගේ දෙයක් සිදු වුනේ කොහොමද කියන එක හොයලා බලන්න. ඒක නිසා තමයි අර අහිංසක අතුකෝරළ മന്ത്രിතුමත් ඒ සැරෙන් වරත් මිය ගියේ. මිලේච්ඡ ලෙසගේ ඝාතනය කරේ අන්න ඒ හේතුව නිසා. ඉතින් ඒක නිසා අපිට දැන් ඉතුරු වෙලා තියෙන්නේ එතුමාට සහ ඒ සැරෙන් වරයට අජරාමර නිවන් සුව ප්‍රාර්ථනා කිරීම පමණයි. ඉතින් අජරාමර නිවන් සුව ප්‍රාර්ථනා කරනවා ගරු අතුකෝරළ മന്ത്രിතුමනි. ඒ සැරෙන් වරයට අපි ප්‍රාර්ථනා කරනවා. මේ අවස්ථාව ලබා දුන්නට අපේ නියෝජ්‍ය කතානායකතුමාට මගේ ගෞරවනීය ස්තුතිය පිරිනමනවා. ස්තුතියි. බොහොම ස්තුතියි ගරු මන්ත්‍රීතුමනි. මීළඟට ගරු විජිත පෙරුගොඩ අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අමරකීර්ති අතුකෝරාල අපේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාගේ අභාවය වෙනුවෙන් ශෝකයට පත් කරන කිරීම සඳහා අවස්ථාවක් ලැබීම පිළිබඳව මා ස්තුතිවන්ත වෙනවා. අප අතරින් සදහටම සමුගෙන ගිය ඉතා මිලේච්ඡ කුරිරු ඝාතනයකින් අප අතරින් සමුගත්ත පොළොන්නරු දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී අපේ හිතවත් අමරකීර්ති අතුකෝරළ මැතිතුමාට නිවන් සුවය ප්‍රාර්ථනා කිරීමටත් ඒ වගේ එතුමාගේ දයාබර බිරිඳ අතුකෝරළ මැතිණිය ඒ වගේ මේ දරුවා පවුලේ ඥාතීන් වරුන් වෙතත් ශෝකය ප්‍රකාශ කිරීමට මේක අවස්ථාවක් කරගන්නවා. 2020 පැවති පාර්ලිමේන්තු මැතිවරණයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ නියෝජනය කරමින් මොනරාගල පොළොන්නරු දිස්ත්‍රික්කයේ පත්වුණු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදිහට අපි එදා ඉඳලා එතුමා දැන ඇඳිනගෙන හිතවතෙක් විදියට සහෝදරයෙක් විදියට අපි කටයුතු කළා. හැමෝම කියනා වගේ එතුමා බොහොම සරල ගති පැවතුම් තියෙන බොහොම අහිංසක තමන්ගේ දිස්ත්‍රික්කයට තමන්ගේ ප්‍රදේශයට වැඩක් කිරීමට ඕනකමක් තිබුණු ජනතාවගේ සහ නිලධාරීන්ගේ හොඳ හිත විශ්වාසය සුහදත්වයේ දිනාගත්ත බොහොම අවංක මහජන නියෝජිතයෙක් විදිහට අපිට එතුමා හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. මමත් භික්ෂු බල මණ්ඩලයේ රැස්වීමක් සඳහා පොළොන්නරු දිස්ත්‍රික්කයට ගිය වෙලාවේ එතුමාත් රොෂාන් රණසිංහ ඇමතිතුමත් ඒ වගේම දිස්ත්‍රික්කයේ අනිකුත් මන්ත්‍රීවරුන්ගේ ප්‍රධානත්වයෙන් ඒ රැස්වීම පවත්වන වෙලාවේ ඉතින් මහා සංඝරත්නය සමග භික්ෂුන් වහන්සේලා සමග බොහොම සුහදශීලීව ඒ වගේම ප්‍රදේශයේ ජනතාවත් එක්ක සුහදශීලීව කටයුතු කරන ආකාරයත් අපි දැක්කා. ඉතින් අපිට පුදුම පාර්ලිමේන්තුවේ ඉන්න 225 අතර බොහොම අවංක කෙනෙක්, තමන්ගේ දිස්ත්‍රික්කයට වැඩ කරන්න ඕනකමක් තිබුණු කෙනෙක්, දේශපාලනයේ විතරක් නෙමෙයි සමාජ ජීවිතේත් හොඳ පිරිසුදු කෙනෙක් විදියට එතුමා නෙට්ටඹුව නගරයේදී මහමග ඒ ප්‍රචණ්ඩකාරීන් විසින් ඔහුට පහර දීලා ඔහුගේ ආරක්ෂක නිලධාරියාට පහර දීලා වෙළඳසැලක් තුලදී ඉතා තිරස්චීන විදිහට මිලේච්ඡ විදිහට එතුමාව ඝාතනය කළා. ආගමට ධර්මයට මුල් තැන දෙන රටක් විදිහට අවිහිංසාවාදයට මුල් තැන දෙන ආගමක් අදහන පිරිසක් වැඩි පිරිසක් ජීවත් වෙන රටක් විදිහට මේ මිලේච්ඡත්වය, මේ ත්‍රස්තවාදය, මේ ක්‍රූරත්වය මුළුමහත් සමාජෙම හෙලා දකින. අමරකීර්ති අතුකෝරාල මැතිතුමා තමන් කොළඹ ඉඳලා
තමන්ගේ දිස්ත්‍රික්කයේ නැත්නම් තමන්ගේ නිවසට යන අතරමඟදී තමයි මේක සිද්ධ වුනේ. අපි දන්නවා මේ 9 වෙනිදා ඇති වුණු ප්‍රචණ්ඩකාරී සිද්ධීන් වල එක ප්‍රතිඵලයක් තමයි එතුමාගේට ජීවිතයෙන් සමුගන්න සිදු වුනේ. අරගලය තුල අපි දැක්කනවා මේ සමාජ ආර්ථික දේශපාලන අර්බුදය තුල ශාල පීඩනයක් ජනතාවට මතුවෙනකොට ඒ තමන්ගේ අයිතිවාසිකම් දිනා ගැනීම සඳහා ඒ පීඩනයෙන් හෙම්බත් වුණු ජනතාව අරගලයකට එකතු කරලා නිර්පාක්ෂිකව නිදහස් අරගලයක් විදිහට තමයි හැඳින්වුවේ. ඒ තමන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න ගියා. එල්ලේ සහ මේ අර්බුදයට විසඳුම් සොයාගෙන ගියේ. හැබැයි අපි දන්නවා එහෙම ප්‍රචණ්ඩත්වයට යොමු නොවුන සාමකාමීව අරගලයේ සිටි පිරිසක් හිටියා. හැබැයි විවිධ මතවාද තියෙන විවිධ දේශපාලන මතවාද තියෙන විවිධ සංවිධාන නියෝජනය කරන බොහෝ පිරිස් ප්‍රචණ්ඩත්වයක් ඇති කරලා හිංසාවක් ඇති කරලා ඒකෙන් ප්‍රයෝජනය අරගෙන මහා විනාශයක් ඇති කරන්නට ඕනකමක් තිබුණා. ඒ නිසා තමයි විශාල වශයෙන් ගෙවල් ගිනි තැබීම් ඒ වගේ තිබුණු බඩමුට්ටු පැහැර ගැනීම රාජ්‍ය දේපල විනාශ කිරීම පහර දීම වගේ බරපතල සමාජ ප්‍රචණ්ඩත්වයකට අරගෙන ගියා. මගේ නිවසට පවා දේවතාවක් පහර දෙන්නට එවැනි පිරිස් සහභාගී වුණා. හැබැයි ඒ වෙලාවේ මං හිතන්නේ නීතිය අසරණ වුණා. පොලිසිය සහ නීතිය ක්‍රියාත්මක කරන්න තියෙන ආයතන වලට මේකෙන් මේ ප්‍රචණ්ඩත්වයෙන් මුදව ගන්න බැරි වුණා. ඉතින් ඒක බරපතල විදියට මේ රටට කැළලක් සිදු වුණා කියලා අපි දකිනවා. අපිට දේපල හරියම්බ කරගන්න පුළුවන්. හැබැයි වටිනා මනුෂ්‍ය ජීවිතයකට නැවත ජීවය දෙන්නට බෑ. ඉතින් අමරකීර්ති අතුකෝරල්ල මෙතිතුමාගේ මිය යාම ප්‍රජාතන්ත්‍රවාදයට මරුපහරක් වගේම සාර ධර්ම සුරකින සමාජයක් ගොඩනගන බලාපොරොත්තුව තියෙන ඒ බොහෝ දෙනාට ඇත්තට මේක අතුල් පහරක් විදිහට අපි දකිනවා. කොහොම වුණත් අමරකීර්ති අතුකෝරළ මැතිතුමා අපි අතරින් සදහටම සමුගෙන අවසන්. එතුමා තමන්ගේ දිස්ත්‍රික්කයේ ජනතාව තුල තැබූ විශ්වාසය ඒ ගෞරවය මම හිතන්නේ තාමත් ඒ විදිහට තියෙනවා. එතුමා යම් අරමුණක් වෙනුවෙන් සමාජ ප්‍රගමණය වෙනුවෙන් එතුමා යම් අදහසකින් කටයුතු කරා නම් එතුමා වෙනුවෙන් ඒ සාධාරණත්වය ඉෂ්ට කිරීම තමයි එතුමාට කළගුණ දැක්වීමක් විදිහට අපි දකිනවා. ඉතින් අපි විශ්වාස කරනවා එතුමාගේ දයාබර බිරිඳ අතුකෝරාල මැතිණියට බලවත් සංවේගයක් සහ බලවත් කම්පනයක් ඇති වෙලා තියෙනවා. ඒ වගේ මේ දරුවට තමන්ගේ පියතුමා අහිමි වීම තුල ඇති වෙලා තියෙන හිඩස පුරවන්න පුළුවන් කමක් නැහැ. නමුත් ඒ දේ සිදු වෙලා ඉවරයි. ඒ නිසා අපි විශ්වාස කරනවා තමන්ගේ ආදරණීය පියතුමා යම් නිර්මල චේතනාවක් වෙනුවෙන් ඒ ජීවිතය පරිත්‍යාග කරන්න සිද්ධ වුණා. නිසා ඒ තාත්තා පියතුමා බලාපොරොත්තු වුණු ලෝකය ගොඩනගන්න ඒ දරුවටත් ඒ වගේම අතුකෝරාල මැතිතුමා ඒ ගෙන ගිය ඒ නිවැරදි සමාජ දර්ශනය වෙනුවෙන් කටයුතු කරන එතුමාගේ දයාබර බිරිඳ අතුකෝරාල මැතිණියටත් ඒ පවුලේ සියලු දෙනාට මගේ ශෝකයත් සමස්ත සමාජයේම ශෝකය මේ මොහොතේ පළ කරනවා. ඒ වගේම මත උපදින ආත්මයකට මේ වගේ අතවරයකට මුණ නොදී තමන් බලාපොරොත්තු වෙන ඒ අරමුණ කරා යන්නට භවගාමී ජීවිතය තුලත් එතුමාට ඒ ශක්තිය ලැබෙන්නටත් අවසන් වශයෙන් අපි කවුරුත් බලාපොරොත්තු වන නිර්වාණ සුවයත් එතුමාට මේ මොහොතේ ප්‍රාර්ථනා කරනවා. ඒකම පොදු රාජ්‍ය මණ්ඩලයේ නායිකාව විදිහට මුළු ලෝකයේම ගෞරවයට පාත්‍ර වුණු දෙවන එලිසබෙත් රජින අවුරුදු 96ක් ආයු වළඳලා ඇය ජීවිතයෙන් සමුගත්තා. අපේ රටේ රාජ්‍ය නායකයා විදිහට ගරු ජනාධිපතිතුමත් ඒ අවමංගල උත්සවයට සහභාගී වුණා. ඉතින් එතුමිය වෙනුවෙන් විශේෂයෙන්ම
ඒ රජ පවුලටත් ඒ වගේම ඒ බ්‍රිතාන්‍ය රජයටත් ඒ රටේ අග්‍රාමාත්‍යතුමිය ඇතුළේ සියලු දෙනාටත් ශෝකය පළ කරමින් මගේ කතාව නිම කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ගරු අමාත්‍යතුමනි. 9වෙනි පාර්ලිමේන්තුවේ පාර්ලිමේන්තු මන්ත්‍රී අභාව අප්‍රාප්ත ගරු අමරකීර්ති අතුකෝරළ මහතාගේ අභාවය පිළිබඳ පාර්ලිමේන්තුවේ දෙපාර්ශ්වයෙන්ම කරන ලද ශෝක යෝජනාවන් අනුමත කරමින් ගරු කතානායකතුමා සමග මම ද එකතු වීමට කැමැත්තෙමි. ශෝක යෝජනාව සලකා බලන ලද දින දෙකට අදාළ රැස්වීම්වල නිල වාර්තා පිටපත් ශෝකයටපත් පවුලේ අය වෙත යවන මෙන් පාර්ලිමේන්තුවේ මහලේකම්වරයාට මම නියෝග කරමි. අද දින නියම පත්‍රයේ විෂයාංකයක ඉදිරිපත් කිරීමට ගරු සංවිධායකතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අද දින න්‍යාය පත්‍රයේ දිනට නියමිත කටයුතු වලට අදාළ විෂයාංක 1 මම ඉදිරිපත් කරමි. සභාව එකනද? හයි. සභාව කල් තැබීම. පාර්ලිමේන්තුව 2022 ඔක්තෝබර් මාස 3 වෙනි සඳුදා පෙරවරු 9:30 දක්වා කල්පිටියේ යෝජනා කරමි. අද දිනට නියමිත පාර්ලිමේන්තුවේ කටයුතු අවසන් කරමින් පාර්ලිමේන්තුව 2022 10 වෙනි මාස 3 වෙනි දින පෙරවරු 9:30 දක්වා කල් තබමු.